මත මත එකට ගැටෙන සංවාදාත්මක දේශපාලන කතිකාව ගැටුම ස්වාධින් රූපවාහිනී සේවය ඔබේ පවුලේ නාලිකාවේ අලුත් පුහුණුවරක අලුත් ආකෘතියක දේශපාලන වැඩසටහන බොහොම ගෞරවයෙන් අපි ආයුබෝවන් කියලා මේ මොහොතේ නිවසේ සිට සම්බන්ධන ඔබව පළමු කොට පිළිගන්නවා අපි අද ගැටුම තුලදී දේශපාලනය තුල අපට මුණ ගැහෙන අපට සාකච්ඡාවට සංවාදයට භාජනය වන අලුත්ම කාරණා එහෙම නැතිනම් එළමෙන මහමැතිවරණය හා සම්බන්ධ දේශපාලන පක්ෂවල සූදානම් පිළිබඳ ඒ ඔස්සේ දිවෙන කාරණා පිළිබඳව සාකච්ඡා කරන්න සූදානම් වන්නේ අපි ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකෙහි මහජන නියෝජිත දෙපළකට ආරාධනා කළා මගේ වංගත පැත්තෙන් පළමු කොට බොහොම ගෞරවයෙන් අපි පිළිගන්නවා එක්සත් ජනතා නිදහස් සන්ධාන කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රීතුමන්ට ජාත්‍යන්තර සහවිතා රාජ්‍ය අමාත්‍යතුමන්ට අධිනීතිඥ සුසිල් ප්‍රේමජාතමැතිතුමනි බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අයබෝ එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරමින් හිටපු පාර්ලිමේන්තු සභාවන්න හිටපු අමාත්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රී දයාගමගේ මැතිතුමන්ට ආරාධනා කරා බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අයබෝ ගෞරවයෙන් පිළිගන්නවා අපි සමගින් තවත් සහායක කණ්ඩායම් දෙකක් ඔබට හඳුන්වා දෙන්න සූදානම් අමාත්‍ය සුසිල් ප්‍රේමජාත මහත්මයා වෙනුවෙන් තවත් සහාය කණ්ඩායමක් විදිහට අපි තවත් දේශපාලන සම්බන්ධ නැත්නම් වෘත්තිකයන් තිදෙනෙකුට ආරාධනා කළා. අපි එතුමන්ලාගේ සහයත් මේ සමග එතුමා අමාත්‍යතුමාගේ පාර්ශවයෙන් ලබා ගන්නට හැකියාව තිබෙනවා. බොහොම ගෞරවයෙන් සමස්ත ලංකා පළාත් පාලන සංසදයේ ගරු සභාපතිතුමන් වලල්ලාට ප්‍රාත් සභාවේ සභාපති වගේම අගලවත් ආසනයේ වෙනුවෙන් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට නායකත්වය සපයන උදේන අතුගෝරල මහත්මයා බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. අයබෝ. ඒ වගේම දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන ලේකම්තුමන්ට අපි ආරාධනා කළා සුගත් හේවාපති වෙන මහත්මයා බොහොම ගෞරවයෙන් අපි ඔබතුමනුත් පිළිගන්නවා අයබෝ. ඒ වගේම අපි ගණකාධිකාරී නිශාන්ත ඩෑස් බණ්ඩාර මහතාට ආරාධනා කළා අපි නිශාන්ත ඩෑස් බණ්ඩාර මහත්මයාත් බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අයබෝ. ඒ වගේම දයාගමගේ මැතිතුමන් වෙනුවෙන් එතුමන්ගේ පාර්ශවයට එතුමන්ගේ සහායක තිදෙනෙක් විදිහට අද දවසේදී අපිත් සමග සම්බන්ධ වෙනවා ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ආචාර්ය නිහාල් හෙන්නායක මැතිතුමන් කොළඹ විශ්වවිද්‍යාලයේ බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අයබෝ. එවගේම එක්සත් ජාතික පක්ෂ කැස්බෑ වාසනේ ප්‍රධාන සංවිධායකතුමන් බස්නාහිර පළාත් සභා හිටපු මන්ත්‍රීතුමන් නිරෝෂන් පාදුක මැතිතුමන් මම ගෞරවයෙන් පිළිගන්නවා අයබෝන්. එවගේම අවිස්සාවේල ආසනේ එක්සත් ජාතික පක්ෂ ප්‍රධාන සංවිධායකතුමන්ට අපි ආරාධනා කළා ලෙනාඩ් කනුවරත් මැතිතුමනි මම ගෞරවයෙන් පිළිගන්නවා අයබෝන් ඔබතුමන්ට. ඊට පස්සේ පළාත් සභා මන්ත්‍රීතුමන් මම ගෞරවයෙන් පිළිගන්නවා. අපි මේ වැඩසටහන අලුත් ආකෘතික වැඩසටහනක් විදිහට අපි අලුත් ක්‍රමයකට නැතිනම් ස්වාධීන රූපවාහිනියේ ඔබේ පවුලේ නාලිකාව අලුත් විදිහට මේ කාරණා ඔබට ගෙනෙන්න සූදානම්. පළවෙනි වටේදී ප්‍රධාන දේශපාලන නායක දෙපළට විනාඩි 8 බැගින් අවස්ථාව ලැබෙනවා ඔබතුමලට අදහස් දක්වන්නට. ඒ වගේම ඒ වටේම ඉදිරි පියවරක් විදිහට අද අප සමග සම්බන්ධ වෙන මේ අපේ ආරාධිත අමුත්තන් තිදෙනා බැගින් නියෝජනය කරන පාර්ශව දෙකටත් විනාඩි 3 බැගින් අපි අවස්ථාව ලබා දෙන්න සූදානම්. ඉන්පසු අපි දෙවෙනි වටේදී ඔබතුමලට දෙපළට පුළුවන් මේ මතුණු ප්‍රශ්න නැත්නම් මතුණු අදහස් සම්බන්ධ ප්‍රශ්න මතු කරමින් මේ දේශපාලන සාකච්ඡාව සංවාදය ඉදිරියට ගෙන යන්නට අපි ඉන් අනතුරුව දුරකථනයට අවස්ථාව ලබා දෙනවා. දුරකථන මාර්ගය ඔස්සේ 277442 සහ 23 දුරකථන මාර්ග අපි විවෘත කරනවා. ඉන්පසුව දුරකථනයේදී අපිට ප්‍රශ්න ඉදිරිපත් කරන්න මේ නිවසේ නරඹන ඔබට අවස්ථාව අපි ලබා දෙලා තියෙනවා. ඒ වගේම මේ දෙපාර්ශවයේ සමග සම්බන්ධ මේ තිදෙනා බැගින් වෙන සහායක මහත්වරුන්ට අපිට අවස්ථාව ලබා දී තිබෙනවා. ඔබ ඉදිරිපත් තිබෙනවා බොත්තමක්. මේ බොත්තම එබීමෙන් ඔබතුමාට අවස්ථාවක් දක්වන්නට නැත්නම් අදහසක් ඉදිරිපත් කරන්න ප්‍රශ්නයක් මතුරන්න අපි අවස්ථාව ලබා දෙන්න සූදානම්. ඒ වගේම තවදුරටත් අපි ඉදිරියට ගිහිල්ලා ඔබතුමල්ලාටත් පුළුවන් ප්‍රධාන නායක දෙපළගෙන් ප්‍රශ්න ඉදිරිපත් කරන්න මේ වටේදී. ඒ වගේම එතුමල්ලාට පුළුවන් සමහර ප්‍රශ්න ඔබතුමාට යොමු කරන්න අදහස් දක්වන්න. මේ විදිහට තමයි අපි වැඩසටහන ආකෘතිය සූදානම් කරගෙන සංවිධානය කරලා තිබෙන්නේ. අපි 2020 මහමැතිවරණය ඒ 2020 මහමැතිවරණයේදී දේශපාලන පක්ෂ මුහුණ දෙන්නේ කෙසේද කියන කාරණාව අපි අද ප්‍රධාන මාතෘකා වශයෙන් තෝරාගෙන ඔබ ඉදිරිපත් කර තිබෙන්නේ. අමතුමනේ දැන් කොහොමඩත් තව සුමාන දෙකකට අඩු කාලයක් ඇතුළතදී මහමැතිවරණයක් උදෙසා පාර්ලිමේන්තුව විසිරවන බවට තමයි දේශපාලන වේදිකාවේ කියවෙන්නේ. එහෙම වුණොත් හෙට තමයි මේ පාර්ලිමේන්තුව ඔබතුමල්ලා වාඩි වෙන අවසාන පාර්ලිමේන්තු එක්රැස් වන දවස. ඒ නිසා බොහොම හොඳයි අපේ සමාරම්භක වැඩසටහනට මේ මාතෘකාව අපි තෝරා ගැනීම. ඔබතුමනේ ඔබතුමාට පළමු වටේ විනාඩි 8ක අවස්ථාවක් අපි ලබා දෙනවා. දේශපාලන පක්ෂ කොහොමද මහචන්දර මූණ දෙන්නේ කියලා දැන් අලුත් සන්ධාන ඔබතුමල්ලා දිහිලා තියෙනවා. ඒ අලුත් සන්ධානයේ ඇතුළත් අදහස් ගන්න දේශපාලනයේ මතු වෙනවා. ඔව් මේ සඳහන ගැන සඳහන් කරපු නිසා අපේ රටේ මම හිතන්නේ 1956 ඉඳලම අඩු වැඩි වශයෙන් නිදහස් ලැබූ දවසින්ලා තිබූ මහා මැතිවරණ ඊට පස්සේ 1978 ව්‍යවස්ථාවත් එක්ක 82 ඉඳලා පැවති අවසාන පසුගිය නොවැම්බර් 10 වෙනිදා පැවති ජනාධිපතිවරණයේ 8 වෙනි ජනාධිපති මැතිවරණය දක්වා ඒ මහා මැතිවරණ වලදී
සන්ධානය කියන එක ඉතාමත් වැදගත් වචනයක් බවට පත් වෙලා තියෙන වචනයක් නෙවෙයි සන්ධානගත වීම කියන එක. මොකද 1956 ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ 1951 පිහිටවල ගරු SWRD මණ්ඩාරනායක මැතිතුමන් තරගකලේ මහජන එක්සත් පෙරමුණ කියන පෙරමුණ යටතේ ලකුණ රෝදය. ඒකෙන් තමයි එතුමා ජයග්‍රහණය කළ හැටන් එක්සත් ජාතික පක්ෂයේ ත්‍රිවිධ පාර්ලිමේන්තුවේ මන්ත්‍රී දුර සංඛ්‍යාවෙන් 8ක් බවට පරිවර්තනය වුණේ. ඒතර ඒකම සමේ ප්‍රගතිශීලී දේශපාලන පක්ෂ සමාජ පක්ෂය ඒකාලීත විච කොමියුනිස්ට් පක්ෂය මේ වගේව සාස්වාධින ඒ ගත්තා. ඊට පස්සේ 1960 මාර්තු වෙනකොට ඒ ප්‍රගතිශීලී කඳුර බෙදුනා. බෙදීමේ ප්‍රතිඵලයක් හැටියට පරාජය වුණා. ආයි මාස 3කින් පස්සේ රාජාසන කතා වෙන පස්සේ නැවත 60 ජූලි මාසේ ආයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බලයට ආවා. ඊට උඩට සමාජ කොමියුනිස්ට් පක්ෂය 64 නැවත සඳහනගත වුණා. සිනමා බණ්ඩාරනායක මැතිනි ආචාර්ය එන්.එම්. පෙරේරා දොස්තර එස්.ඒ. වික්‍රමසිංහ මේ ආදි වශයෙන්. දැන් එතකොට 65 මැති වුණට ඉදිරිපත් වුණේ පෙරමුණක් හැටියට. ඊට පස්සේ ආපහුව එක්සත් ජාතික පක්ෂයත් ඒත් එහෙමයි 1965 මැතිවරණ වෙනකොට ඒ කාලේ කිව්වේ 7 හවුල කියලා හිටා. අපේ පැත්තේ 3 හවුල කිව්වා. ඒතර 70 මැතිවරණ වෙනකොට සමගි පෙරමුණ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, ලංකා සමාජ පක්ෂය, කොමියුනිස්ට් පක්ෂය ප්‍රධාන වශයෙන් ඒ දේශපාලන පක්ෂ තුන. ඉතින් මේ ආදි වශයෙන් තමයි යාවේ තියෙන්නේ. එහෙම ආපු එකේ විකාශනය තමයි දැන් අද වෙනකොට ප්‍රධාන කඳුරු දෙකම සන්ධාන බවට පරිවර්තනය වෙලා තියෙනවා. පසුගිය ජනාධිපතිවරණයත් තරකල එහෙමයි. මම මේ ගොඩක් විස්තරාත්මකව යන්නේ නැහැ. ඊළඟට දැන් එළමෙන 2020 මහා මැතිවරණයේ බොහෝ වෙලාවට මාර්තු පළෙන් දවෙනකොට තිබුණු පාර්ලිමේන්තුවේ 2015 අගෝස්තු 17 වෙනිදා පැවති මැතිවරණයෙන් සැප්තැම්බර් 1 වෙනිදා පළවෙනිවතාවට පාර්ලිමේන්තුව රැස් වුණේ. එදා ඉඳලා වසර 4 හමාරක් ගත වුණ හැම පස්සේ ආණුක ව්‍යවස්ථාවේ 71 ව්‍යතිරේකයක් එක්ක 3/2 බලයකින් නෙවෙයි නම් 4 හමාරකින් පස්සේ ජනාධිපතිවරයාට බලය ලැබෙනවා පාර්ලිමේන්තුව ඉස්සරහින්. ඒ අනුව දැන් ආණ්ඩු පක්ෂය කියලා හිටියට මෙතන තින්නේ මන්ත්‍රී දුර සංඛ්‍යාව 90. ඉතුරු සියල්ල විපක්ෂයේ තියෙනවා. දැන් හිට තිනම් පරිපූර්ණකීකුත් සම්මත කරගන්න. දැන් එතකොට මේ විදිහට අලුත් ජනාධිපතිවරයෙකුට බලයට ආවෙන් පස්සේ එතුමාගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශන ඉදිරියට ක්‍රියාත්මක කරන නම් එතුමාට තෝරාගත හැකි පිරිසක් අමාත්‍යවරු හැට පත් කරන. දැන් තින්නේ බොහෝ දුරට අන්තර්වාර පාලනය කිව්වට වැරදි නෑ. ව්‍යවස්ථානුකූලව 30ක් ඉන්න පුළුවන් වුණාට කැබිනට් ඇමතුරු ඉන්නේ 15යි. ඉතින් ඒක නිසා මහමැතිවරණයක් පවත්වලා ලැබෙන ප්‍රථම අවස්ථාවේදීම පාර්ලිමේන්තුවේ බහුතරයත් එක්ක ජනාධිපතිවරයා සමග විධායකයේ ක්‍රියාත්මක කරන පුළුවන් අමාත්‍ය මණ්ඩලයක් නියෝජ්‍ය ඇමතිවරු රාජ්‍ය ඇමතිවරුන් සමග ඒ ආණ්ඩුකරණය පටන් ගන්න ඕනේ. ඒක නිසා මම විශ්වාස කරනවා ලැබෙන ප්‍රථම අවස්ථාවේ විසරගොත් දෙවෙන්ද වෙනකොට පාර්ලිමේන්තු විසර හැරියොත් දින 10යි දැන්වීම එතන දින 7යි නාමයෝජනා ගැනීම අවසන් වීම බොහෝ වෙලාවට 19 වෙනකොට අවසන් වෙනවා. එතන ඉඳලා මැතිවරණ නීති අනුව පාර්ලිමේන්තුවේ සති 5කට නොඅඩු සහ සති 8කට නොවැඩි කාල සීමාවක් තුළ මැතිවරණ දිනය නියම වෙන්න පුළුවන්. ඉතින් මේ දිනය වෙසක් මේ වෙන නිසා තමයි බොහෝ වෙලාවට හැමෝම හිතන්නේ මේ අප්‍රේල් මාසයේ අවසන් වෙන්න කලින් මැතිවරණේ පැවැත්වේ කියලා. ඉතින් ඒ අර්ථයෙන් ගත්තොත් එහම අපිට මාස 2යි සතියක් වෙන කාලයක් අද ඉඳලා ගත්තත් තියෙනවා. ඒක නිසා මේ මැතිවරණට හැම දේශපාලන පක්ෂයක්ම අපේක්ෂක වෙන්න බලාපොරොත්තු වෙන අය ඉන්න මන්ත්‍රීවරු මේ හැමෝම දැන් සූදානම් වෙනවා. ඉතින් ඒ සූදානමත් එක්ක තමයි මේ වැඩසටහන තියෙන්නේ. මම මේ බොහෝ අද ජනප්‍රිය වැඩසටහන් විවිධ නාලිකාවල සමාරම්භක වැඩසටහනට මට සහභාගී වෙන්න පුළුවන්කම ලැබුණා. මම ඒව මොනවද කියලා කියන්නේ නැහැ. එහෙම සහභාගී වෙන්න ලැබුණා. ඉතින් ඒක සාර්ථකත් වුණා. ඒ වගේම මම ඉස්සෙල්ලාම ප්‍රාර්ථනා කරනවා ස්වාධීන රූපවාහිනි සේවයේ මෙම ගැටුම වැඩසටහන අතිශයින් සාර්ථක වේවායි කියලා ප්‍රාර්ථනා කරමින් මම ඊතුරු කාරණ ටික කියන්න තින්නේ. දැන් මේ සන්ධාන පිළිබඳව කියන්නේ දැන් මම 2004 ජනවාරි මාසේ 20 වෙනිදා එදා ජනතා විමුක්ති පෙරමුණත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් අතර ඇති කරගත්ත අවබෝධතාවය තුළ 2004 පෙබරවාරි මාසේ 11 වෙනිදා තමයි මම බුලත්කොළේ කියන එක්සත් ජනතා නිදහස් සන්ධානයේ අද ඉන්න මන්ත්‍රීවරු සියලු දෙනාමත් පාර්ලිමේන්තුවේ අවසාන මැතිවරණයේත් මම තමයි නාමයෝජනා අසංකලේ.
ඒ විදිහට තමයි ඒ සංධානය දා බිහුනේ බුලත් කොලේ. මේ ඊට කලින් පුටුව තිබුණා මේ ආදිවාසීන් විවිධ ලකුණු තිබුණා. දැන් එතකොට දැන් බුලත් කොලේ වෙනුවට දැන් අද අද දවස වෙනකොට ප්‍රගතිශීලී කඳවුර හැට අපි හඳුන්වනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, කොමියුනිස්ට් පක්ෂය, සමාජ පක්ෂය, මහා ජනක සොසුන් ජාතික නිදහස් පෙරමුණ, පියතුරු හෙළ උරුමය මේ ආදිවාසීන් ගත්තාන් පස්සේ මේ කඳවුරේ ජනාධිපතිවරයා ජයග්‍රහණය කරපු කඳවුරේ දේශපාලන පක්ෂ දැන් මේ වෙනකොට සංධානයක් යාපංච කරලා තිනවා මැතිවරණ කොමසාරිස් සමග. ඒ වගේම ඒකේ ලකුණ හැටියට සිළු දිනාම එකඟ වෙලා තිනවා පොහොට්ටුව කියන ජයග්‍රහණී ලකුණ අවසාන පළාත් පාලන මැතිවරණෙත් 2018 පෙබරවාරි මාසේ 10 වෙනිදා මට මතකයි හැටියට. ඔව් ඊට පස්සේ පහුගිය නොවැම්බර් 16 වෙනිදා තිච්ච ජනාධිපති මැතිවරණ. ඉතින් අපි ඒ ජයග්‍රහණී ලකුණෙන් තමයි අපි යන්නේ පිටපිට දෙවතාවක් ජයග්‍රහණය කරපු. දැන් එතකොට මම හිතන්නේ එතුමන්ල ප්‍රකාශ කරයි අද එක්සත් ජාතික පෙරමුණ හෝ ඒ සංධානය කලින් තිබුණ එක්සත් ජාතික පෙරමුණ ඊට පස්සේ දැන් අලිය ලකුණ යටතේ මහ මැතිවරණේ තරම් කළා. ජනාධිපතිවරණ හංසයාගෙන් තරම් කළා. දැන් අපි දන්නේ හෙට වෙනකොට මොකද තත්ත්වය කියලා. ඒක එතුමන්ලට බාරයි පැහැදිලි කරන්න. ඊට පස්සේ අපි ගැන සාකච්ඡා කරමු. එතකොට මේ සංධාන වැඩපිළිවෙලේදී මට පුළුවන්කම ලැබුණ සංධානයේ ලේකම්වරයා හැටියට 2004 ඉඳලා මේ පිටට ජනාධිපතිවරණ තුනක නාම යෝජනා සකස් කරන්න මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ මැතිවරණ තුනම ඊළඟට පාර්ලිමේන්තු මැතිවරණ තුනක් පළාත් සභා මැතිවරණ තුනක් සහ පළාත් පාර්ලිමේන්තු මැතිවරණ තුනක් මම හිතන්නේ දැන් ඉන්න දැන් අපි හිටපු ලේකම්වරුනේ එතකොට මේ සිරු දනාගේ මම හිතන්නේ මැතිවරණ 12ක මම නාම යෝජනා සකස් කරනවා කාලක වතුනවා. ඔව් ඉතින් ඒක නිසා මේ සඳහනවලදී ඊටම වැදගත් වෙන්නේ යම් ප්‍රතිපත්ති මාලාවකට ඒ සිරු දේශපාලන පක්ෂ එකඟ වෙලා ඒ ඒකඟතාවයේ ක්‍රියාත්මක කිරීමට මැතිවරණයට ඉදිරිපත් වීම. එතකොට ජනතාව ඒකට දක්වන ප්‍රතිචාරයක් තමයි එක්කන්නේ. ඉතින් මෙවර මැතිවරණයේදී අපිට ඊටම පැහැදිලිව පසුගිය ජනාධිපති මැතිවරණේ ප්‍රතිඵල ගත්තත් අපි මන්ත්‍රීදුර 126ක් ගන්නවා 225 කෙලිම. එතකොට ප්‍රතිපාර්ශ්වය එහෙම නැත්නම් හංසයා ලකුණෙන් තරඟ කරපු පාර්ශ්වයේ උතුරු නැගෙනහිර දමිළ දේශපාලන පක්ෂ විවිධ ආකාරයෙන් තරඟ කරાવી මුස්ලිම් දේශපාලන අපි දන්නේ නැහැ කොහොමද කියන එක. එතකොට ඒ ඡන්ද ප්‍රමාණය හෝ මන්ත්‍රීදුර සංඛ්‍යාව බෙදිලා යනවා. දැන් අපේ ඉලක්කය තමයි මේ 126න් ඔබට ගිහිල්ලා 150 දක්වා මේ ප්‍රමාණය වැඩි කරගන්නේ. දැන් කොළඹ දිස්ත්‍රික්කයේ ගත්තොත් අපි ඡන්ද 30000ක් වැඩි කරගත්තොත් තමයි අපිට එකක් වැඩි කරගන්න පුළුවන්. ඒ විදිහට අපි ගණනය කරලා තියෙනවා. ඒ සඳහා තමයි මේ සූදානම් තියෙන්නේ. ඒ නිසා අද දවස වෙනකොට ශ්‍රී ලංකා පොදු ජන අපේ සංධාන ශ්‍රී ලංකන් දහස් පොදු ජන සංධානයේ ශ්‍රී ලංකන් දහස් පොදු ජන සංධානයේ තුල සංධානගත තුල තියෙන දේශපාලන පක්ෂ, දමිළ පක්ෂ තියෙනවා, මුස්ලිම් පක්ෂ තියෙනවා, පාමන්ස්ක පක්ෂත් එක්ක අපේ ඉලක්කය කරා යෑමේ පදනම ශක්තිමත් උනායි කියන එක මම අදහස් කරනවා. එසේ සංධානගත වීම නිල වශයෙන් සිදුවීමත් එක්ක. හොඳයි. පාර්ලිමේන්තු මන්ත්‍රී දයාගමගේ මැතිතුම නිසා ජාතික පක්ෂයම තමයි ජාතික සංගදයටතුම. ඒ වගේම හිටපු අමාත්‍යවරයෙක් ඔබතුමන් දරනවා එහෙද දරුවා. දැන් අපි කැමතියි දැන් එක්සත් ජාතික පක්ෂය කොහොමද මේ මහචන්ද්‍ර සූදානම් වෙන්නේ? පක්ෂයේ ලකුණ හදවතද අලුත් පක්ෂකට යනවා කියලා සමහර ප්‍රවෘත්ති මාතා පහුගිය දවස්වල පළ වුණා. අලියා ලකුණ යනවාද නැත්නම් හංසයා ලකුණට යනවාද? මොකද්ද එක්සත් ජාතික පක්ෂයේ සහභාගිතුමන්ලාගේ කඳවුරක් විදියට මහචන්ද්‍ර සූදානම්? ඇත්ත වශයෙන්ම අපි දැන් වෙනකොට අද කෘත්‍ය අධිකාරී මණ්ඩලයේ රැස්වීම තිබුණා. ඉතින් රැස්වීමේදී අපේ ඉතින් බහුතරයක් ඇත්තටම මන්ත්‍රීවරයා කැමැත්ත තියෙනවා අලිය ලකුණ තෝරගන්න. තවත් කණ්ඩායමක් හිතනවා හංසය ලකුණ තෝරගන්න. නමුත් අපිට හංසය ලකුණෙන් ගියත් අලිය ලකුණෙන් ගියත් අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. කෙසේ වෙතත් අපි කණ්ඩායමක් හැටියට එක පොදු සංධානයක් ගොඩනගනවා. එතකොට එතනදී මැතිවරණ කොමසාරිස්තුමාගෙන් ඒ නීති පිළිබඳ තියෙන ප්‍රශ්න මොනවද කියලා බලන්න ඕනේ ඒ සලකුණ ලබා ගැනීමේදී. එතකොට ඒ අනුව අපි තීරණය කරනවා දැනට හංසය ලකුණින් යන්නේ කියලා අපි දැනට තීරණය කරලා තියෙන්නේ. එතකොට කෙසේ හෝ හංසය ලකුණින් හෝ අලිය ලකුණින් අපි මේ මැතිවරණයට පුළුල් සංධානයක් හැටියට ඉදිරිපත් වෙනවා. එතකොට මෙතනදී මාධ්‍ය අපේ පක්ෂයේ කොටස් දෙකකට බෙදිලා තියෙනවා කියලා පෙන්වුවට ඒක කවදාවත් එන්නේ නැහැ. හැම කෙනෙක්ම එක්සත් ජාතික පාක්ෂිකයන් හැටියට හැමෝටම අවශ්‍ය වෙන්නේ එක්කහුවෙලා තරඟ කරන්න. එතකොට
මේ රජය ඇත්තටම බලයට පත් වුණේ ජනතාවට නොයෙක් පුරොන්දු දීලා. ඒ වගේම ජනතාව නොමග යවල කිව්වොත් මම හිතන්නේ මම නිවැරදි කියලා. ඒකට හේතුව MCC ගිවිසුම ගැන හරියට පෙන්වුවේ බිල් එක් මවලා කොරිඩෝ එකක් අපි ඇමරිකාවට දෙනවා කියලා. එතකොට ඒ අනුව ශ්‍රීමා බෝධිය රුවන්වැලි සෑයත් ඇමරිකාවට යනවා. එතකොට මේ ආකාරයට ලොකු කතන්දරයක් ජනතාවට මැව්වා. එතකොට මේක අවසාන අවස්ථාව. අපේ ස්වාමීන් වහන්සේලා කණ්ඩායමක් මේක බෞද්ධයෝ වෙනුවෙන් මේ අවසාන අවස්ථාව මේක රට බේරගන්න කියන කතන්දරයත් ගියා. එතකොට මේකත් එක්කලා අත වශයෙන්ම ඒක ලොකු රැල්ලක් බවට පරිවර්තනය කරා. නමුත් දැන් වෙනකොට ඒ ගිවිසුමේ 70%ක් විතර හරි දැන් ඒක සලකලා බලන්න කියලා හිටන්නේ මං හිතන්නේ ගිවිසුම අස්සම් කරයි. ඊළඟ දැන් පාස්කු ප්‍රහාරය ගත්තොත් මේකේ වගකිවෙයි ඉත්තන්. අපි ගත්තොත් එීම මේ සහරාංගේ කණ්ඩායම ඒක කිරි පොවලා හදලා තියෙන්නේ අපේ රජයේ කාලේ නෙවෙයි ඊට ඉස්සෙල්ලා රජයේ කාලේ තමයි මේ කණ්ඩායම හදලා තියෙන්නේ. එතකොට මේ බූම්බ පිපිරීමට විරුද්ධව එක්සත් ජාතික පක්ෂයට ඇඟිල්ල දික් කරා. එතකොට මේ වැරදි සති දෙකක් ඇතුළත ඇවිල්ලා හොයනවයි කියලා කිව්වා. නමුත් අද වෙනකොට මේ ආණ්ඩුව බලයට පත් වෙලා දින 71ක් වෙනවා. එතකොට දැන් වෙනකොට ඒකට ඒ වගකිවෙයි යුත්තන් කවුරුවත් තවම අල්ලලා නැහැ. අද කාඩිනල් තුමත් මම දැක්කා පත්තරේ කියලා තියෙනවා ඒ ගැන එතුමගේ අසතුට ප්‍රකාශ කළා. ඒ වගේම අපි ගත්තොත් විශේෂයෙන්ම මේ අවස්ථාවේදී අපි මේ වෙලාව වෙනකොට ගිය අවුරුද්දේ මැතිවරණ ඉවරන තෙක්කම අපි ඒ වෙලාවේ අපි මැතිවරණය අතර මැතිවරණ කොමසාරිස් තුනා ගොඩක් දේවල් අපේ නැවැත්තුවා සංවර්ධන වැඩපිළිවෙළවල්. එතකොට විශේෂයෙන්ම ගත්තොත් සමෘද්ධිය අපි ලක්ෂ 8කට මුදල් වෙන් කරගත්තා. 525,000කට අපි සමෘද්ධිය ලබා දුන්නා. ඒකේ තව ලක්ෂ 3,000ක් අපිට අලුතෙන් සමෘද්ධිය ලබා දෙන්න කියලා ඇත්තටම සමෘද්ධිය ලැබිය යුතු අය අපිට අයදුම්පත් දාලා තිබ්බා. එතකොට ඒ උදවියට ඒ මුදල දෙන්න හදනකොට මැතිවරණ කොමසාරිස්තුමා මට කතා කරලා කිව්වා මේක දෙන්න එපා කියලා. නමුත් ඇත්තටම නීත්‍යානුකූලව බැලුවොත් එීම මැතිවරණ කොමසාරිස්තුමාට බලයක් නැහැ සංවර්ධන වැඩපිළිවෙළ නවත්තන්න. නමුත් එතුමගේ අපි මොකද හැමතිස්සෙම අපි නීතියට ගරු කරා. එතුමගේ ඉල්ලීමට අපි ඒ වැඩපිළිවෙළ අපි නැවැත්තුවා. අපි ඒක මුදල් ටික දෙන්න අපි සලස්සලා තිබ්බේ නොවැම්බර් 17 වෙනිදාෙන් පස්සේ. එතකොට අද වෙනකොට තවම ඒ උදවියට ඒ මුදල් ලැබිලා නැහැ. ඒකට අමතරව අපි වැඩිහිටියෝ ගත්තොත් එීම වැඩිහිටියන්ට රුපියල් 2000ක දීමනාවක් දෙනවා. එතකොට ඒ රුපියල් 2000 දීමනාව ගන්න පුරතු ලයිස්තුවේ ඒ හිටපු කට්ටියකින් මම 30,000කට විතර ඒ දීමනාව ලබා දුන්නා. තව 137,000ක් ඒ දීමනාව ලබා ගන්න හිටියා. ඒකටත් මම මුදල් හොයාගත්තා. ඒකත් මම බලාපොරොත්තු වුණේ නොවැම්බර් මාසේ දෙන්න. නමුත් ඒකත් මැතිවරණ කොමසාරිස්තුමා නැවැත්තුවා නොවැම්බර් 17න් පස්සේ දෙන්න කියලා ඉල්ලීමක් කළා. එතකොට ඒ අනුව එතකොට මේ මුදල් දෙන්න බැරි වුණා. එතකොට අද මේ සෞභාග්‍ය දැක්මේ තුල ඒ වැඩිහිටියන්ට දීපු රුපියල් 2000 දීමනාව වෙනුවට රුපියල් 3000ක් දෙනවා කියලා පුරොන්දුවක් දීලා තියෙනවා. මම කියනවා ඒ රුපියල් 2500ක් දෙනවා කියලා. නමුත් ඒ රුපියල් 2500 පැත්තකට දාන්න අර අපේ අහිංසක ඒ වැඩිහිටියන්ට රුපියල් 2000 අපි ලෑස්ති කරලා තිබ්බ රුපියල් 2000 දීමනාව ලබා දෙන්නේ කියන එක මම මේ අවස්ථාවේදී කියනවා. මේක මේ මැතිවරණයට පෙරහරි මේක ලබා දෙන්නේ. මොකද දැන් ගත්තනම් ඒගොල්ලෝ ඇත්තටම ගත්තොත් නොවැම්බර් දෙසැම්බර් ඒ හිඟ මුදල් එක්ක හරිනම් ලබා දෙන්න ඕනේ මේ මුදල. එතකොට සමෘද්ධිය ගත්තත් මොකද අවුරුදු 21ක් තිස්සේ එකම කණ්ඩායමකට තමයි සමෘද්ධිය ලක්ෂ 14කට ඒ මුදල් දීලා තිබ්බේ. එතකොට එකම කණ්ඩායමකට. නමුත් මේක එදා එක්සත් ජාතික පක්ෂ රජයෙන් සමෘද්ධිය දෙන්න පටන් අරගත්තේ ඒක අවුරුදු 2ක් නැත්තම් වැඩිම වුණොත් අවුරුදු 3ක් ඇතුළත ඒගොල්ලන්ගේ සවි බල ගන්නන්න. නමුත් ගිය රජය ඒගොල්ලොන්ව සවි බල ගන්නන්න අපහසුතු.
ඊළඟට අපි ගත්තොත් එීම වතුකම් කරුව. එතන මේ වෙලාව වෙනකොට වතුකම් කරුවන්ට ඒ රුපියල් 1000 දීමනාව හරිනම් දීලා ඉවර වෙනවා. එතකොට නමුත් ඒකත් තවම දීලා නැහැ. එතකොට ඒ රුපියල් 1000 වතුකම් කරු දීමනාවත් මේක අනිවාර්යයෙන්ම මේ රජය දෙන්න අපහසුත් වෙලා තියෙනවා. එතකොට ඊළඟට ගත්තොත් එීම පොහොර නොමිලේ පොහොර ලබා දෙනවා කියලා කිව්වා. නමුත් අද වෙනකොට වෙළඳ පොලේ සල්ලි දීලවත් පොහොර ගන්න පුළුවන් කමක් නැහැ. මොකද මම නියෝජනය කරන්නේ විශේෂයෙන්ම 23ක් රටට බත සපේන අම්පාර දිස්ත්‍රික්කයේ දිගමඩුල දිස්ත්‍රික්කයේ. එතකොට මේ දිගමඩුල දිස්ත්‍රික්කයේ අපේ ගොවියෝ පුදුම අසරණ තත්ත්වයකට පත් වෙලා තියෙනවා පොහොර නැතුව. ඊළඟට වී රුපියල් 50කට වී මිල දී ගන්නවා කියලා කිව්වට තවම රුපියල් 50කට වී වල මිල ගිහිල්ලා නැහැ. ඒ වගේම අද අහස උසට සහල් මිල නැගලා තියෙනවා. එතකොට දැන් වෙනකොට සහල් මිල ගත්තොත් එීම අද ඒක ආණ්ඩුවට පුළුවන් කමක් වෙලා නැහැ. ඒක ජනතාවට නියම ආකාරයට දෙන්න. ඒ වගේම පොල් ගත්තොත් දැන් එළව පේන විදියට පොල් රුපියල් 80ට 100ට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම අපි ගත්තොත් එීම මොකද මේ දවස්වල මේ නොඑක් විදියට නාග ලෝකයෙන් සර්ව ජාතුන් වහන්සේලා වැඩම වෙලා ඉතින් මේ අපි හිතුවා මේ ඔක්කොම දේවල් ටික තට්ටක් ගාලා මේ ජනතාවට ඒ කිව්ව සහන ටික ලැබෙයි කියලා ඉවරලා ඇලෙනින්ගේ පුදුම පහනවත් අපේ ජනාධිපතිතුමාගේ අතේ තියෙනවා කියලා මම හිතුවා ඒ වෙලාවේ. නමුත් අද වෙනකොට ආණ්ඩුව හිර වෙලා ඉන්නේ. ආණ්ඩුවට මුදල් නැතුව අඩු ගානේ ඒ ගම්පෙරළිය මොනවත් කරන්න ඕනේ අපි ඒ ගම්පෙරළිය කරපු වැඩසටහන ඒව ඔක්කොම මග ඇනහිටලා තියෙනවා. ඒ වගේම ඒ වැඩ කරපු උදවියගේ මුදල් ටිකවත් රජයට ගෙවන්න බැරි වෙලා. අපේ පළවෙනි වැඩේ. එතකොට මේ වගේ විශාල වැඩ ප්‍රමාණයක් අපි සංවර්ධනය කරගෙන ගිහිපු වැඩ ටික අද රජය අපොහොසත් වෙලා තියෙනවා මේ ටික කරන්න. ඒක නිසා මම හිතනවා වෙන මේ ටික පුළුවන් තරම් ඉක්මනට ඇමතිතුමා පුළුවන් තරම් ජනතාවට ඒ සහන ටික ලබා දෙන්නයි කියලා විශේෂයෙන් මම ඉල්ලීමක් කරනවා. හොඳයි අපි කාරිය දුන්නු සභාපති වගේ බුදුමන් නායකත්වයේ දෙන්න උදේ නතුකොරළ මැතිතුමන් මම කැමති විනාඩි 3ක කාලයක් තිබෙනවා. දැන් චෝදනා ගණනාවකුත් එල්ල වුණා සහන හා සම්බන්ධ ප්‍රශ්න කීපයක් මතුවුණා. රකිත මම පළවෙනිම ස්තුතිවන්ත වෙනවා ස්වාධීන රූපවාහිනියට අද දවසේ සමාරම්භක වැඩසටහන ගැටුම වෙනුවෙන් අපට ආරාධනා කිරීම වෙනුවෙන් අපි සමස්ත පළාත් පාලන සංසදයේ හැටියට මම හිතන්නේ මේ ලැබෙන පාර්ලිමේන්තු මැතිවරණය අපි කොයි විදිහෙද සැලසුම් කරන්නේ කියන එක පිළිබඳව කතා කරොත් පළාත් පාලන සංසදයේ හැටියට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අද මම හිතන්නේ සංධානගත වීමක් එක්ක තියෙන්නේ. අපි 2015 ජනවාරි 8 වෙනිදා තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් අපි අලුත් බලවේගය තුල නිර්මාණය කරන ජනාධිපතිවරයෙක් ගේන්න ඕන කියන සටන අපි ආරම්භ කරේ. ඒක බොහොම කටුක අත්දැකීම් දුක්ඛිත ජීවිතයක් එක්ක තමයි අපි මේ ගමන ආවේ. ඒ ආපු තුල අපි පළමුව ජයග්‍රහණය කරනවා ඒ පක්ෂය පිහිටුවීමත් එක්ක 2016 නොවැම්බර් 1 වෙනිදා. ඒ වගේම ඊට පස්සේ 2018 පෙබරවාරි 10 වෙනිදා පැවතිච්ච පළාත් පාලන මැතිවරණය විවිධ දේශපාලන ජාති පක්ෂ යතු පක්ෂ විවිධ විදිහට පොහොට්ටුව පක්ෂයේ පිළිබඳව විවිධ අඩු තක්ෂේරු කරපු පක්ෂයක් බවට 2018 පෙබරවාරි 10 වෙනිදා වෙනකොට තීලා 2018 පෙබරවාරි 10 වෙනිදාෙන් 11 වෙනිදාට එළි වෙනකොට අර සියලු මතවාද ඔක්කොම යටපත් කරගෙන ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පොහොට්ටුව පළාත් පාලන ආයතන 88ක 89ක ප්‍රමාණයකින් ලංකාව ජයග්‍රහණය කරනවා. එතකොට බලයේ තීත්‍ය එක්සත් ජාතික පක්ෂය සියලු රාජ්‍ය බලය යොදවලා ඒ වෙලාවේ උත්සාහ කරා පළාත් පාලන මැතිවරණය ජයග්‍රහණය කරනවා. මොකද වසර 3මාරක් අඛණ්ඩව මේ පළාත් පාලන මැතිවරණය නොතියා කල්තිපු යහපාලන ආණ්ඩුව අපි ඒ වෙනුවෙන් මේ රටේ ජනතාව වෙනුවෙන් පළාත් පාලන ශේෂයට පළාත් පාලනෙන් ජනතාවට ලැබෙන තියෙන සේවාවන් ටික ලබා දෙන්න ආණ්ඩුව ගිය ආණ්ඩුව මැතිවරණ කල් දානකොට මැතිවරණ අරගෙන ලබා දෙන්න කටයුතු කරා. ඒ සඳහා
පලාත්පාලන නියුතුව ලංකා පුරා සිටපු දෙනා එකතු වෙලා ශක්තිමත් වෙලා පක්ෂයක් හැදෙන ශ්‍රී ලංකා අපොජන පක්ෂයක් කඩේ වුණා. ඒක ජයග්‍රහණ නෙවෙයි. තමිනාඩිය අපතමන්ති. ඒ හින්දා මහමැති ජනාධිපතිවරණයේ තුණා ජනාධිපතිවරණයට පලාත්පාලන නියුත්‍ය ලංකාවේ සෑම ග්‍රාම සේවා වසමකටම ගිහිල්ලා සෑම නිවසෙම ගිහිල්ලා ඇත්ත ඇත්තටම තීරුම් කරලා ගමින් ගමට ජනතාව ජයග්‍රහණය කරා. ඒ වගේම එළඹෙන පාර්ලිමේන්තු මැතිවරණයේ තුලදී අපි අනිවාර්යෙන් රට හදන සෞභාග්‍යමේ දැක්ම ගෝඨාභය වැත්තුමන්ගේ වැඩසටහන මේ රට පුරා ක්‍රියාත්මක කරන්න අවශ්‍ය පාර්ලිමේන්තුවේ බලය ලබා ගැනීම සඳහා 3-2 අපි ලබා ගැනීමට පළාත් පාලන නියුක්ති හැටියට මේ මැතිවරණයේදී දිය හැකි උපරිම ශක්තිය සමස්ත ලංකාව නියුක්ති එකතු වෙලා මේ පාර්ලිමේන්තු ප්‍රතිනිධි කරන. ඒ සඳහා අපි සියලුම දෙනා මේවට ඒකරාශී වෙලා පෙළ ගැසිලා සූදානම් පවතිනවා. අපිට පක්ෂයක් හැටියට ගෝඨාභය මැතිතුමන්ගේ අනාගතය ඒකම රටේ අනාගතය වෙනුවෙන් समस्त දැන් රට තුළ මතයක් ගොඩනැගිලා තියෙනවා දැන් වෘත්තිවේදීන් සහ මේ ඒ ශාස්ත්‍රවල නිපුණයන්ට අවස්ථාව දෙන්න ඕන කියලා. හැබැයි මම මේ අවස්ථාව කරගන්න වෘත්තිවේදියෙක් සහ විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් හැටියට දැන් මේ ප්‍රධාන පෙළේ දේශපාලඥයන් කීප පලක්ම ඉන්නවා. ඒ නිසා කිසියම් අදහසක් ප්‍රකාශ කරන්න ශ්‍රී ලංකාවේ ආර්ථිකය ගැන හේතුව අපි දැන් මේ කතා කරන්නේ අපි හැමෝම එන්නේ මොන පක්ෂකින් මොන කණ්ඩායමකින් මොන සන්ධානකින් ආවත් ආර්ථික වර්ධනය සහ සංවර්ධනය පිළිබඳ අපේ අවසාන ඉලක්කයන් රටක් හැටියට අපි ගත්තොත් එහෙම අපි සියලු දෙනාගේම අවස්ථා අවසාන ඉලක්ක විය යුත්තේ රට සංවර්ධනය කිරීම. ඒක විවිධ ක්‍රම අනුගමනය කරන්න පුළුවන්. හැබැයි දැන් අපි පහුගියදා සැමරුවේ 1948 නිදහස ගත්තට පස්සේ 72 නිදහස් උත්සවය බිමානවත්ව අපි සැමරුවා. හැබැයි 1948 ඉඳලා මේ දක්වා මේ 72 අවුරුදු 72 තුළ අපි විවිධ පක්ෂ ප්‍රධාන වශයෙන් මාරුවෙන් මාරුවට රට පාලනය කරලා තියෙනවා. හැබැයි සාමාන්‍ය අගයක් හැටියට ගත්තොත් එහෙම ආර්ථික වර්ධන වේගය තියෙන්නේ 4% විතර. මේ අවුරුදු 72 තුලම 100%ට වඩා ආර්ථික වර්ධනය කරන් තියෙන අපි හතර පාරක් අවුරුදු හතරක් විතර. එකක් 1977 අනිත් අවස්ථා තුන 2010 11 12. ඒ යුද වාතාවරණය ඉවරුණාට පස්සේ 77 වෙන්නේ ආර්ථික විවෘත කරාට පස්සේ එන බූම් එක. ඒක සාමාන්‍ය දෙයක්. එතකොට 2011 12 10 11 12 8% එහා වර්ධනයක් එනවා. යුද්ධයත් ඉවර වෙලා විශාල ඉදිකිරීම් ප්‍රමාණයක් පටන් ගන්නවා. ඒක සාමාන්‍ය. ඊට පස්සේ හැබැයි වෙන්නේ පවත්වාගෙන යන්න බැරි වීම මේ ආර්ථික වර්ධන වේගය. 2013 ආපහු 103.2% බහිනවා. 2018 3.2. එතකොට අපේ කාලයක් තිබෙනවා. ඔව් අපේ රටේ තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි අපි කොහොම කිව්වත් අපිට බෑරි වෙලා තියෙනවා ස්ටඩි ග්‍රෝත් එකක් පවත්වාගෙන යන්න. ඒ කියන්නේ ස්ථිර ආර්ථික වර්ධනයක් පවත්වාගෙන යන්න. අපි ඒකට වැඩපිළිවෙලක් හදලා නැහැ. ඒ වගේම තමයි ආර්ථික වර්ධනය කෙසේ වුණත් අපි ආර්ථික වර්ධනයේ ප්‍රතිඵල ජනතාවට ලැබෙන්න ඕන. දැන් තියෙන තත්ත්වය අනුව මුළු ජාතික නිෂ්පාදිතයෙන් 55% යන්නේ රටේ ඉහළම ආදායම් ලබන 20% අතරට. දුප්පත්ම 20% භුක්ති විඳින්නේ ජාතික නිෂ්පාදිතයෙන් 4% විතර. 4.5%. ඒ නිසා තමයි මේ තුමා කිව්වා වගේ මේ සමුද්‍ර වගේ දේවල් දීලා ජනතාවට ඉස්සලාම මේ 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 කිසියම් ජීවයක් අපි දිය යුතුයි කියලා කියන්නේ. හැබැයි මෙන්න මේ දේවල් අපි දුප්පත්කම ගැන කතා කරනවා, අපි පවර්ටි රේෂියෝ ගැන කතා කරුත් එහෙම, දිනුදුකම කියන කතා කරුත් එහෙම, දවසකට ඩොලර් 2ක් හෝ ඊට වඩා අඩුවෙන් ආදායම් ලබන අය ඉන්නේ මේ 4% විතර. හැබැයි
ඩොලර් 5ට වඩා අඩුවෙන් ඉන්න අය ජනගහනයෙන් භාගයක් ඉන්නවා. හොඳයි. අපි මෙන්න මේ දේවල් අපි මේ මේ පොරොන්දු දෙනකොට සහ අපි ප්‍රතිපත්ති හදනකොට අපි හිතට අරගෙන හදන්න ඕන කියන එක මේ සියලු දෙනාටම මතක් කරන්න කැමතියි මම අධ්‍යාපනඥයෙක් හැටියට. දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන ලේකම්තුමන් සුගත් හේවාපතිරණ මහත්මයා. මේ ඡන්දේ ඔබතුමන්ලගේ ක්‍රියාකාරීත්වය හැසිරීම සහ දායකත්වය කුමක්ද කියන දෙයත් එක්ක මම කැමතියි. කෞරකිත බොහොම ස්තුතිවන්ත වෙනවා ඔබතුමා ඇතුළු ස්වාධීන රූපවාහිනියේ समस्त कार्यमंडलेट विशेषेन्म देशप्रेमी एक्सत् जातिक पक्षे वगे नवक खंडायम क्वशे नमूत विशाल देशपालन क्रियावली के निरतवेला इन अपिट अपे अदहस जनगत करान्न स्वाधीन रूपवाहिनी वगे दवंत प्रेक्षक समूह गवसेन रूपवाहिनी का अवस्थावक लबादीम संबंधे मातृकावे संधान परधि ओबतुम आसन विधियटा मे मे वर्तमान ज महामतिवर्णे अपे कार्यभारी कसे विस्तरकर मम पलवीन विनाड़ गण मंदन विनाड़ अति वैदिक पेहदील मे पौगी अवृद्ध हतरहमार खाले विशेषम निरोशन पादुक मेतुमत मम तेदी अनूहते युमा कैसबै प्रादेश सभा तरंकनो मम कुटिकावत मुलेरिया प्रादेश सभा एक्सट जाति पक्ष तरंकनो युम विपक्ष नायक मम विपक्ष नायक अपे तरुण काले गिवेन्नी एक्सट जाति पक्षे विनुम बल एलबागन नमु कियन्न खनगाटु मेरटे रट दय समय हेमनेत्तं रटय जाति आगमकन तुनट ආදරයකරන අපේ මෞබිමට අපේ අම්මසේ ආදරය කරන දේශප්‍රේමී හැඟීමක් තියෙන එක්සත් ජාතික පාක්ෂිකයෝ විදියට වර්තමාන එක්සත් ජාතික පක්ෂය අපිට ඉන්න බැරි වෙනවා. මේ පහුගිය අවුරුදු 4 මාර්ග කාල සීමාව තුළ ඒක යථාර්ථයක් බවට මහ පොළොවේ එක්සත් ජාතික පක්ෂය එක්සත් ජාතික පක්ෂ නායකයෝයි පෙන්නනවා. මේ රටේ ආර්ථිකය කඩාගෙන වැටෙනවා, ජාතික ආරක්ෂාව කඩාගෙන වැටෙනවා, අධ්‍යාපනය සම්පූර්ණයෙන්ම විකෘතියක් බවට පරිවර්තනය වෙනවා. රටේ විධායකයයි ව්‍යවස්ථාදායකයයි අතර ගැටුමක් නිර්මාණය කරන 19 වෙනි සංශෝධනය කියන විගඩම ගෙනල්ලා අපේ මාතෘභූමියේ ජාතික රාජ්‍යය තිය දුර්වල කරලා දානවා. මේ සියල්ල පිටිපස්සේ දැවැන්ත ජාත්‍යන්තර බලවේග ක්‍රියාත්මක වෙනවා. මේ රටේ භූමිය විදේශිකයන්ට අමුමමිය විකුණලා දානවා. වරාය විකුණනවා තුට්ටු දෙකකට. අපේ දරුවන්ට තියෙන දේපල විකුණනකොට මේවා බලාගෙන ඉන්න බැරුව මා ඇතුළු දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂක එළියට බහැලා දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂයේ ගොඩනගනවා. ඒ ගොඩනගන එක්සත් ජාතික පක්ෂය අපි ජාතිකවාදී කඳවුරේ දේශප්‍රේමී කඳවුරත් එක්ක අපි අත්වැල් බැඳ ගන්නවා. ඒ අනුව අපි පහුගිය ජනාධිපතිවරණයේදී මේ රටේ ජනතාව ඉල්ලා සිටි වෙනස කරන්න පැහැදිලිවම එකතු වෙලා දේශප්‍රේමී ජනයාගේ නායකයා එහෙම නැත්නම් මේ රටේ සොජාතික ජනයා පහුගිය නොවැම්බර් මාසේ 16 වෙනිදා කරපු අරගලයට අපිත් දායක වෙනවා. දායක වෙලා ගෝඨාභය රාජපක්ෂ මේ රටේ ජනාධිපතිවරයා පත් කරන්න අපි කාර්යභාරයක් කරනවා. අද එතුමාගේ සෞභාග්‍ය දැක්ම ඉදිරියට ගෙනියන්න විනාශ කරපු රට යලි ගොඩනගන්න අද එතුමාට 3/2 බලයක් අවශ්‍ය වෙනවා. ඒ 3/2 ජනවරම ගන්න අපි පැහැදිලිවටම ජීවිත පරිත්‍යාගයෙන් දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂික විදියට පහුගිය වතාවේ හංසයාට ඡන්දේ දීපු විශේෂයෙන්ම එක්සත් ජාතික පාක්ෂිකයනුත් සුළු ජාතික අපේ සහෝදරවරු මුස්ලිම් දෙමළ සහ සහෝදරවරු එකතු කරලා 3/2 බලයක් ඇති කරන්න අපි ඉදිරි මැතිවරණයේදී රට පුරා ගමන් කළ කටයුතු කරනවා. කැස්බෑ වාසන එක්සත් ජාතික පක්ෂ ප්‍රධාන සංවිධායකතුමන් හිටපු පළාත් සභා මන්ත්‍රීතුමන් බස්නාහිර පළාත් සභාවේ නිරෝෂන් පාදුක් මැතිතුමා මේ චෝදනා කිහිපයකට එක්ක තමයි අවස්ථාව තියෙන්නේ. මම හිතන්නේ මේ චෝදනා වලට උත්තර දෙන්න ඔබතුමා දෙන විනාඩි 3ක් හරියන්නේ නැහැ. දෙන්න පුළුවන් ලස්සන්ට එතුමාට. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මම කෙටියෙන් මෙන්නම් සෞභාග්‍ය දැක්ම ගැන තමයි අපේ අමතුමාගේ ඉඳන් 3 දෙනාම කතා කළේ. ඉස්සර අර ඒ කාලේ කිව්වනේ මේ මහින්ද චින්ත්‍රේ කියලා. ඒ වගේ දැන් සෞභාග්‍ය දැක්ම. කමන්නේ. ඊට ඉස්සෙල්ලා මම කියන්න ඕනේ අපේ හැමතුමත් ඉන්න ඉඳලා ලේක් හවුස් ආයතනයේ මේ වෙනකොට ජාතික සේවක සංගමේ සමාජිකයන්ට වැටුප් වර්තක දෙන එක නවත්තලා තියෙනවා. ලංකා ඉතිහාසයේ ප්‍රථම වතාවට වෘත්තීය සමිති සමාජිකයෙක් වීම තුල වැටුප් වර්තක නවත්තලා තියෙනවා. කවුද මේක කළේ? පොහොට්ටුවේ නීතිඥ සංගමේ සභාපති. ලේක් හවුස් ආයතනයේ සභාපතිතුමා. අද DGM කියනවා ජාතික සේවක සංගමේ සමාජික කැඳවලා බෝඩ් පේපර් එකක් ඇවිල්ලා තියෙනවා JSS members ලට මේ වැටුප් වර්තක දෙන්නේ නැහැ කියලා. මම ඔබතුමා හරහා ඒක යොමු කරනවා ඔබතුමාලට. එහෙම පිළිගන්න එපා සෞභා. හැබැයි අපි තමයි 2015 මහින්ද රාජපක්ෂගේ ජනාධිපතිවරයාගේ බෝඩ් ෆොටෝ එක ගලවලා අයින් කරනකොට ජාතික සේවක සංගම සභාපති තමයි ඒක දාලා කිසිදු සේවකයෙක් පිළිගන්නේ නැතුව ලේක් හවුස් එක නව මාවතකට දේශපාලන පරිගණකින් තොරව අරගෙන ගියේ. ඒ එක්කම මේ මොහොත වෙනකොට සමෘද්ධි බැංකුවේ ගණිතය සහ සිංහල වලට සී සමාර්ථ තියෙන ඉංග්‍රීසි භාෂාවට ඉංග්‍රීසි විෂයට සාමාන්‍ය සමාර්ථයක් තියෙන S එකක් තියෙන ඒ වගේම කම්පියුටර් කෝස් එක මාස 6ක් කරලා තිබ්බ ළමයි 2500ක් පාරට දාලා සෞභාගයේ දැක්මේ ලබන තෘප්තිය මොකක්ද කියලා නන්දසේන රාජපක්ෂ මහත්මයාගෙන් අපි අහනවා.
එතුමාට දායක වෙන හැමෝගෙම මම ඒ විතරනේ මේ මොහොත වෙනකොට නිවාස සංවර්ධන අධිකාරියේ දහස් ගණන් ළමයි රිකවරි ඔෆිසර්ස්ලා ටෙක්නිකල් ඔෆිසර්ස්ලා පාර්ත දාලා රේණුක පෙරර ලැබෙන තෘප්තිය මොකද්ද ඒක දිහා සෞභාග්‍යයේ දැක්ම බලාගෙන ඉන්නේ කොහොමද කියලා අහනවා එහෙම පරිගණීම් කරනකොට රාජ්‍ය සේවකීන්ට ගෙන්නලා සංවර්ධන කමිටුවට තර්ජනය කරලා ඔක්සිජන් නැති සමාජයක් හදන්න ඇමතිවරු උත්සාහ කරනවා ඒ විතරනේ ඊට පස්සේ පාසල්වල අධ්‍යක්ෂක විදුහල්පතිවරු අධ්‍යක්ෂ ළමයි ගන්න තර්ජනය කරන රටක් කියනවා. ඒකම ශ්‍රේෂ්ඨ අධිකරණේ රාජ්‍ය සේවයෙන් අයින් කරපු පීපී ජයසුන්දරව ගෙනහල්ලා ජනාධිපති ලේකම් කරන තත්ත්වෙට මේ මොකද සෞභාග්‍යයේ දැක්ම ගිහින් තියෙනවා. නිවාඩ් කබ්‍රාල් මහත්තයා ගැන මම පස්සේ කියන්නම්. ඒ නිසා මේ විදියට නම් යන්නේ මේ සෞභාග්‍යයේ දැක්ම තුනෙන් දෙක නෙමෙයි. තුනෙන් දෙක නෙමෙයි. ඇයි අපිට හිතා ගන්නත් බෑ මේ තුනෙන් දෙක ඉල්ලන්නේ මේ නිකන් ඉඳලා මේ එකසිය ගානක් අපිත් එක්ක ඉඳලා මේව කරනවා නා තුනෙන් දෙක දුන්නොත් මේගොල්ලෝ මොනවා නොකරයිද ආයිත් යන්න හදන්නේ මොකටද 2015ට පෙර තිබ්බ ඒ යුගයට යන්න ජනතාවගෙන් වරමක් ඉල්ලනවා මං හිතන්නේ ජනතාව එතරම්ම පහත් අත්තකට වැටලා නැහැ ජාතිවාදී රැල්ලට අහු වුණා ජාතිවාදී කෝට් එක ගියම ජනාධිපතිවරණේ දාගත්තත් මිනිස්සු දැන් කෝට් එක දවසෙන් දවස ගලවනවා ඒ ජාතිවාදී දේශපාලන න්‍යාය පත්‍රයේ සිංහල බෞද්ධ සමාජය දැන් ක්‍රමක්‍රමයෙන් ප්‍රතික්ෂේප කරමින් යනවා අපි ඊළඟ අවස්ථාව ලබා දෙන සෝදාන නිශාන්ත ඩෑස් බණ්ඩාර මැතිතුමන් ගණකාධිකාරී ශ්‍රේෂ්ඨය නියෝජනය කරන්න දැන් මහාචාන්ද්‍යක් අභියස වෘත්තිකයන්ගේ කාර්යභාරය පක්ෂයක් විදිහට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණතල වෘත්තිකයන්ට මේ ඉඩ මේ සියල්ලත් එක්ක අපි ඔබට විනාඩි 3ක් කාලයක් ලබා දෙන සෝදාන. පහුගිය කාලයේ අපි දැක්කා විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොදුජන පෙරමුණත් එක්ක මේ රටේ විශාල වශයෙන් වෘත්තිකය ඒකරාශී වෙනවා. අලුත් දේශපාලන ප්‍රවාහයක් සමාජගත වෙද්දී ඉතාමත් අල්ප වශයෙන් තමයි එවැනි කාරණාවක් වෙන්නේ රකිත. නමුත් මේ මෑත කාලීනව මේ රටේ මුගත් බුද්ධිමත් විශාල පාර්ශවයක් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණත් එක්ක අත්වල බැඳගත්තා සහ විවිධ සිවිල් සංවිධාන හරහා විශාල පාර්ශව ගණනාවක් එකතුණා. විශේෂයෙන් මේ රටේ ආර්ථිකය ගොඩනැංවීමත් ඒ වගේම රට සුරක්ෂිත කිරීම කියන කාරණාවත් මුල් කරගෙන ආපු වැඩපිළිවෙලක් සමාජගත වෙලා ඒ වගේ මේ වැඩපිළිවෙලක් රටට අවශ්‍යයි කියන තැනට සමස්ත රටම පත්වෙච්ච වෙලාවක ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ජයග්‍රහණය තහවුරු වුණා. විශේෂයෙන්ම මේ නිහාල් පද්මසිරි මැතිතුමා කිව්වා මේ රටේ ගෙවුණු කාලයේ ආර්ථික වර්ධන වේගය සම්බන්ධව විශේෂයෙන්ම මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ යුගයේ විශේෂයෙන්ම 2005 එතුමා බලයට පත් වෙන විට මහින්ද රාජපක්ෂ මැතිතුමා ඉදිරිපත් කර මේ රටට ඉදිරිපත් කරපු වැඩපිළිවෙල තුල රටේ සංවර්ධනයේ විශේෂම යුද්ධය කියන කාරණාව රට නිදහස් කර ගැනීම කියන කාරණාවෙන් පස්සේ රට වේගෙන් සංවර්ධනය කිරීමේ තැනකට ආවා. මහා පරිමාණ සංවර්ධන ව්‍යාපෘතීන් ගණනාවක් මහින්ද චින්තන ඉදිරි දැක්ම වැඩපිළිවෙල හරහා රටට ගෙනාවා. ඒ ගේන විශාල කාරණාවන් අතරේ තමයි රටේ මේ දල ජාතික නිෂ්පාදනය නගා සිටුවීම සඳහා අවශ්‍ය කරන යෝජනාවලියන් ගණනාවගෙන අපිට මතකයි පෝට් සිටි ව්‍යාපෘතිය වගේම හම්බන්තොට වරාය මත්තල ගුවන්තොටුපළ ඒ වගේම උමාවය සංවර්ධන ව්‍යාපෘතිය නොරොච්චෝලේ විදුලි බලාගාරය මොරගහ කන්ද ව්‍යාපෘතිය මෙවැනි දැවැන්ත යෝජනා ගණනාවක් රටට ආපු වෙලාවක තමයි ආණ්ඩුව ඒවකට කඩාගෙන නෙවෙයි ආණ්ඩුව පෙරළුවේ විවිධ කුමන්ත්‍රණ සහ උපක්‍රම මගින් එසේ නොවන්නට ජනතාවාදී යහපත් රජයක් රට පාලනය කරන්නට අවශ්‍ය පරිසරය සකස් කරගත්ත වෙලාවක් හැබැයි එතුමායි කිව්වා වගේ 1948 නිදහස ලැබුවෙන් පස්සේ 2014 වෙනකන් අපි ලෝකෙන් ලබාගත්තේ ණය වලට වඩා වැඩි විශාල ණය කන්දක් 2015 ඉඳලා මේ ගෙවුණු යහපාලන ආණ්ඩුව ලෝකෙන් ණය අරගෙන තියෙනවා. ඉතින් එවැනි පරිසරයකට මේ රට පත් කරලා මේ රටේ ආර්ථිකයේ කඩලා බිමටම දාලා ඊට පස්සේ මේ රටේ සියලුම දේශපාලන ක්‍රමවේදයන් සියල්ල අසාර්ථක කරපු වෙලාවක රටේ සෑම පාර්ශවයක්ම රකිත විශේෂයෙන්ම මේ රටේ පොඩි දරුවගේ ඉඳලා හැම කෙනාටම මේ රටේ ආණ්ඩු පෙරළියක් අවශ්‍යයි කියන තැනට පත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම අපි දැක්කා ගත්ත ආණ්ඩුව විවිධ දේවල් සමාජගත කළා. මුදල් විසුද්ධිකරණය කිව්වා, ඊට පස්සේ මුදල් අපහරණය කිව්වා, ඊට පස්සේ වාහන අවභාවිතය මෙවැනි කාරණා ගණනාවක් එක්ක බොරු ප්‍රචාරයන් පතුරවමින් ඇවිල්ලා අන්තිමට මහ බැංකු මංකොල්ලේ වැනි මගඩිවලට මේ ආණ්ඩුවට බලයේ ඉඳද්දි මේ යට වෙන්න උනා. ඒ වගේම ඊට පස්සේ විටෙන් විට වෙච්ච මේ රටේ අනාරක්ෂිතභාවය පදනම් වෙලා ඒක මුල් කරගත්ත හේතු කාරණා ගණනක් නිසා අන්තිමට පාස්කු ප්‍රහාරය වැනි දේවල් වලට මුහුණ දෙන්න උනා. අන්තිමට අද රංජන් රාමනායක මහත්තයාගේ මේ හඬපට හුටපට ඇත්තක මම හිතන්නේ එක්සත් ජාතික පක්ෂය දියාරු වෙලා ඉතාමත්ම අසීරු තත්වයකට වැටිලා ඉන්න වෙලාවක සමගි සන්ධාන හදන්න උත්සාහ කරන පරිසරයක් තමයි අපිට දකින්නට තියෙන්නේ. අසමගි කම් මැද සමගි කියන නම පාවිච්චි කරලා. හොඳයි අපි බලමු ලෙනාඩ් කරුණාරත්න මැතිතුමන්ගේ අදහස. අවිස්සාවේ ලාසන එක්සත් ජාතික පක්ෂ ප්‍රධාන සංගදායකතුමනි. ඔව් තුනක් තිබෙනවා.
ඇත්තට මම ස්තුතිවන්ත වෙනවා ITN රූපවාහිනි ජාලයට මම වෙනස්ම කෝණයකින් ප්‍රවේශය ලබා ගන්න ඔබගේ අද දවසේ සංවාදාත්මක මාතෘකාව බවට පත් වෙන 2020 මැතිවරණයේ කෙසේ විය යුතුද සහ කියන එක මම එතනට සංශෝධනයක් ඉදිරි කරන මැතිවරණයේ පස්සෙත් ඉන් පස්සේ ජනතාවගේ බලයෙන් පත්වන ඡන්දයෙන් පස්වන රජය සහ විපක්ෂය ප්‍රධාන කාර්යභාරය කුමක් විය යුතුද කියන එක මම හිතනවා මම විශ්වාස කරනවා මම සාකච්ඡා කරනවා කියලා විශේෂයෙන්ම කොළඹ දිස්ත්‍රික්කයෙන් මේ මැතිවරණ ඉදිරිපත් වන අපේක්ෂකෙක් වශයෙන් උත් ජනතාව 1 කෝටි 60 ලක්ෂයක් වන ජනතාවගේ මේ මැතිවරණයට ඕන් බලාපොරොත්තු වන ආකාරය කුමක්ද කියන එක පිළිබඳව ඒ පැත්තේ ඉඳලා මට කතා කරන්න විශේෂයෙන්ම මොකද මේ මැතිවරණය අපි නිවැරදිව පවත්වා ගත්තේ නැත්නම් මේ ජනතාවට බලාපොරොත්තු වෙන ඒ අවශ්‍යතාවය මැතිවරණය පස්සේ ඉටු කරගන්න බැරි වෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා මේ මැතිවරණය පැවැත්විය යුත්තේ අපි අපේ පසුගිය රජයේ යටතේ 19 වෙනි සංශෝධනය හරහා ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාව පැවැත්වුවා. ඒකට අවශ්‍ය බලතල ලබා දුන්නා. ඉන් පසු අපි ඒ අපේ රජයේ කාලය තුළදී මැතිවරණ තුනක් පැවැත්වුවා. 2015 මහ මැතිවරණ, ඉන් පසු පළාත් පාලන මැතිවරණ සහ 2019 ජනාධිපතිවරණ. ඒ කාල ඒ මැතිවරණ තුනේදීම අපි දන්නවා පසුගිය වසර 40 ගත්තොත් එහෙම මැතිවරණ ක්‍රියාවලිය තුළ ඉතාමත්ම තද කළු පැල්ලම් මැතිවෙච්ච මැතිවරණ සිද්ධීන් තිබුණා ඕන තරම්. හැබැයි මේ අපි මේ 19 වෙනි සංශෝධනයෙන් පස්සේ ඇති කරපු ඒ ස්වාධීන කොමිෂන් සභාව හරහා ඉතාමත් ස්වාධීන සාධාරණ මැතිවරණ පැවතුනා කියලා දේශීය වශයෙන් වගේම ජාත්‍යන්තර වශයෙන් පිළිගැනීමක් තියෙනවා. ඒ නිසා ආදර්ශයට ගන්න කියලා අපි මම යෝජනා කර සිටිනවා. අපි ඒ පසුගිය කාල පරිච්ඡේදයේ පැවතිච්ච මැතිවරණයන් මේ වතාවත් ඒ ආකාරයෙන් පවත්වන්න ඒකට අවශ්‍ය ශක්තිය ඒකට අවශ්‍ය දේශපාලන සහයෝගය ලබා දෙන්නේ අදාළ මැතිවරණ කොමිෂන් සභාවට. එදා යම්කිසි අඩුපාඩුවක් සිද්ධ වුණා නම් ඒ අඩුපාඩුවත් නිවැරදි කරගෙන මේ මැතිවරණ පවත්වන්න අන්න එතකොට තමයි ජනතා පරමාධිපත්‍ය ජනගේ නියම තත්ත්වය පිළිබිඹු වෙන්නේ මැතිවරණයෙන් පස්සේ. විශේෂයෙන්ම මම මේ අවස්ථාව සිහිපත් කරන්න ඕනේ මාධ්‍යයට නියමිත නිර්ණායකයන් පනවන්න මැතිවරණ කොමිෂන් සභාවට අපි ලබා දුන්න ස්වාධීන ඒ නීති රීති යටතේ මැතිවරණ කොමිෂමේ සභාපතිවරයාට හැකියාවක් ලැබුණේ නැහැ, බලතල ලැබුණේ නැහැ. ඉතින් ඒ නිසා අන්න ඒ සංශෝධන එකතු කරලා අපි දැක්කා සමහර ජනමාධ්‍ය හැසිරුණු ආකාරය, විද්‍යුත් සාවය මුද්‍රිත ජනමාධ්‍ය ඉතාමත්ම පහත් ආකාරයේ මාධ්‍ය හරඹයක් සිද්ධ කළා තමන්ගේ ඒ අවශ්‍යතාවයන් වෙනුවෙන්. නිසා ඒවා නිවැරදි කරගෙන මේ කටයුතු ඉදිරියේදී ක්‍රියාත්මක කරනවා නම් මම හිතනවා ඒක වඩාත්ම සුදුසුයි කියලා. ඒක මම මේ මොහොතේ සිහිපත් කරන කවුරුවත් කතා නොකරන දෙයක්, කවුරුවත් හඬ නොනගන දෙයක්. ජනමාධ්‍ය විශේෂයෙන් විද්‍යුත් සහ මුද්‍රිත ජනමාධ්‍ය මේ මැතිවරණ සීමාවන් තුළ ඉතාමත් අසාධාරණ සහ සදාචාරාත්මක නොවන ආකාරයෙන් හැසිරෙනවා. කුමක්ද ඒ? තමයි අපි උත්සව කාලවලදී විශේෂයෙන්ම අප්‍රේල් සහ දෙසැම්බර් උත්සව කාලේදී පාරිභෝගිකයන්ගේ ඉල්ලුම වැඩි වෙනකොට අපි දකින ව්‍යාපාරිකයෝ හැසිරෙන ආකාරය, කළු කඩමිලක් ඇති කරනවා. අන්න ඒ ආකාරයෙන් කළු කඩමිලක් ඇති කරනවා මේ ජනමාධ්‍ය හරහත් අපි දකින මැතිවරණ සීමාවන් තුළදී ඉතාමත්ම අසාධාරණ ලෙස මේ වෙළඳ රූපවාහිනී වෙළඳ දැන්වීම සහ ඒ විද්‍යුත් මාධ්‍ය හා මුද්‍රිත මාධ්‍යයේදී ඒ දේශපාලන දැන්වීම සඳහා අය කරනවා විශාල මේ ඒ මිලක්. අන්න ඒ නිසා ඊට පස්සේ ජනමාධ්‍ය කියනවා ඒ එවැනි අසාධාරණ කළු කඩ මිලක් ඇති කරලා ඒකට යොමු කරලා ඒකට මුදල් වැය කරන්න කියලා අපේක්ෂකයව යොමු කරලා ඉන් පසුව ඔවුන්ගෙන් බලාපොරොත්තු වෙනවා තවත් සාධාරණ සමාජයක් ඉන් පසු. ඒ නිසා මම විශ්වාස කරනවා මේ වගේ නිර්ණායකයන් නිවැරදි කර ගැනීම හරහා වඩා යහපත් මහමැතිවරණයක් පැවැත්වුවොත් තමයි අපිට ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙන දේ ඉදිරියට ගමන් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. අපි ගැටුමේ පළමු වටේ අවසන් කරනවා. ප්‍රධාන පාලක මැදට අවස්ථාව ලබා දෙනවා. දෙවෙනි වටේ උණුසුම් හෝරාව කාලයක් සමගින් අපි අලුතෝ මුණ ගැසෙන්න සූදානම්. හොඳයි, අපි දෙවෙනි වටේ සමගින් සජීවීව සම්බන්ධ වන්නේ සුසිල් ප්‍රේමජයන්ත රාජ්‍යමතුමනේ. ඔබතුමා මේ චෝදනා ගණනාවක් එල්ලුණා, ඔබතුමාට එහා සම්බන්ධ අවස්ථාවක් තිබෙනවා. ඒ වගේම ඔබතුමාට පුළුවන් ඔබතුමාගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්නත් ඔබතුමලටත් පුළුවන්. ඒ පිළිතුරු වලට බැදීලා තුන මිනිත්තු 10ක් කාලයක් අපි වෙන් කරවා දීලා තියෙනවා. දේශපාලන පරිගණීම හා සම්බන්ධව වැඩක් කරන්න නැහැ කියලා චෝදනා එල්ලුණා. ඒ වගේ කාරණා ගණනාවක් ඔබතුමාට චෝදනා වශයෙන් එල්ල කරා. ඔව්, මම පිළිතුරු දෙමින් ප්‍රශ්න නගන්නම්. ඉස්ලාම අපේ දයගමගේ මැතුමා සඳහන් කළා මේ කිසිදු බෙදීමක් පක්ෂේ නැහැ කියලා. බොහොම හොඳයි එහෙම වෙනවා. නමුත් ඒක බැලු බැලමට පේනවද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. දැන් දෙවෙන්දා වෙනකොට විසුරන්න තිනවා. දැන් අද 19යි, හෙට වෙනකොට 20යි, තව දවස් 12යි තියෙන්නේ. හැබැයි තාම ලකුණක් හොයාගන්න බැරිලා තිනවා. ඉතින් ඒකේ බෙදීම පිළිබඳ තමුන්නාන්සල ඒක පිළිතුරු දෙන්නේ. ඊළඟට මේ ආණ්ඩුව ජනතාව නොමග යවයි කිව්වා. පොරොන්දු දුන්නයි කිව්වා. හැබැයි මතක තියාගන්න ඕනේ
සෞභාග්‍ය දැක්ම ක්‍රියාත්මක කරන්නේ අවුරුදු 5ක. දින 72කින් ක්‍රියාත්මක කරන්න පුළුවන් එකක් නෙවෙයි. ඊළඟ අභියෝගය තමයි අපිට ආවේ මං කලින් කිව්වාගේ 90යි ජනාධිපතිතුමාට පක්ෂව අනුපක්ෂ 70 අද තියෙන එකේ තියෙන්නේ. 90යි. ඉතුරු සියල්ලම 225න් 135ක් තින්නේ විපක්ෂේ. දැන් හෙට බලමු අපි පරිපූර්කයේ දැම්මහම ගම්පෙරළියත් ඇතුළුව ප්‍රාග්ධන වීදම් බිලියන 55ක් තියෙනවා ඒකේ. පුනරාවර්තන වීදම් තියෙනවා පඩිනඩි සහ නඩත්තු කටයුතු සඳහා බිලියන 101ක්. බිලියන 156ක් මේ වෙනකොට ගෙවන්න තියෙනවා. කොළඹ දිස්ත්‍රික්කය විතරක් ගම්පෙරළියට ගෙවන්න තියෙනවා 3.9 බිලියන්. DCC එකේදී මම දැක්කා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඇලෝකේෂන් තියෙනවා ඉම්ප්‍රෙස්ට් එක නැහැ. ඒ නිසා ගෙවන්න ක්‍රමයක් නැහැ. ඒ නිසා තමයි කොන්ත්‍රාත් කරවන්න එක කළා දිනවා. උන් අමාරු වෙනවද ඒක ගෙවන්න අගරු අග්‍රාමාත්‍යතුමා ප්‍රකාශයක් කළා මේක ඉදිරිපත් කළා දිනේ. හෙට දැන් ඒක ඉදිරිපත් කරන දිනේ. MCC ගිවුස්ම ගැන කිව්වා. MCC ගිවුස් පොඩක් පොඩින් මම මේ ටික අහගෙන ගියම් පිළිතුරු දුන්නේ හැම පස්සේ අහන්නේ. එතකොට MCC ගිවුස්ම පිළිබඳව කමිටුව ඔප්පත් කළා අතුරු වාර්තාව දීලා තිනවා අවසාන වාර්තාව දෙන්න තිනවා කැබිනට් පත්‍රිකාව අපි ගෙනිච්ච නැහැ ඉස්සරහට. ඒ නිසා අපි ඒ කියපු ස්ථාවරය අපි ඉඳලා තිනවා. දැන් අද වෙනකොට 36 ඉරක් එක UNHCR වල 2015 සැප්තැම්බර් මාසේ 26 වෙනිදා එදා විදේශ ඇමති මංගල සමරවීර මහත්තයා සමානුග්‍රහය දක්වමින් කරුණු 20ක් සහිතව අත්සන් කරපු එකඟතාවය දුන්න MCC එක. අපි ඒ ගැන අපේ ස්ථාවරය අද වෙනකොට ප්‍රකාශ කරලා තියෙනවා. ඊළඟ කාරණේ තමයි මේ ප්‍රාස්කු ප්‍රහාරයේ වගකීම්. දැන් මේකේ කාදින උන්නාන්සේ පවා මේ දැන්ට ක්‍රියාත්මක වෙන කොමිසම ඉදිරියේ සාක්ෂි දුන්නා. කොමිසම ඉදිරියේ දැන්ට සාක්ෂි දෙක හැරෙනවා. එතකොට එක කොමිසමක සාක්ෂියක්දී ඒ ජනාධිපති කොමිසමේ සාක්ෂි හැටියටම අපිට යොදා ගන්න පුළුවන් නීතිපතිවරයාට ප්‍රොසිකියුෂන් එකට පැමිණිලි ඉදිරිපත් කිරීම සඳහා. ඉතින් ඒ නිසා ඒක බාධා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක උන්වහන්සේ පවා පිළිගත්ත මේ කොමිසම එහෙම යනවා. හැබැයි උන්වහන්සේ ඒකම කිව්ව කාරණාවක් තමයි අද පත්තරල ඉදිරිපත් මාධ්‍ය මගින් මොකද්ද? පාර්ලිමේන්තු ඉදිරිපත් කරපු එක විජ්ජාවක් කියලා හිතනවා. පාර්ලිමේන්තු කමිටු මේක නෙමෙයි. නෑ නෑ මම ඒක තමයි කිව්වේ. මෙතුමල්ල ඒක වරද්දගෙන. පාර්ලිමේන්තු කමිටු තමයි විජ්ජාවක් කියලා කිව්වේ දා හිටන්. ඒ නිසා තමයි උන්වහන්සේ නියම කොමිසම ඉදිරියේ ගිහිල්ලා දින දෙකක් ඒ සඳහා අවශ්‍ය සාක්ෂි ලබා දුන්නේ දා හිටන්. ඒ නිසා පාස්කු ප්‍රහාරය අදාළ සහරන්ලා පටන් ගත්තේ කලින් ආණ්ඩුව කියලා ගැලවෙන්න බෑ. මේ විවිධ සුළු සිද්ධීන් වගේක් වෙලා තිබුණා. හැබැයි ඒවට පියවර අරන් තිබුණා. හැබැයි බුද්ධ්‍යංශ ආකර්මණය කිරීමේ ප්‍රතිඵලයක් හැට තමයි මේක සිද්ධ වුණේ. හැබැයි මේ කොමිසමේ යනකොට ඊටත් එහා දෙයක් පේනවා. අපි බලමු. දැන් පළවෙනි වතාවටනේ ඔබතුමන්ලාගේ ස්වාධීනයි කියන කොමිෂන් සභාවෙන් පත් කරපු පළවෙනිය නැතුව දෙවෙනියට පත් කරපු පොලිස්පතිවරයා පළවෙනි වතාවට මම හිතන්නේ ලෝකෙම පොලිස්පතිවරයෙක් සේවයේ ඉද්දද්දී රිමාන්ඩ් වුණා. චෝදනාව මිනිමෙරු මේ මාස හතර රිමාන්ඩ් එක ඉඳලා එළියට ආවේ. ඒ මේ මේ මේක ඔය ස්වාධීන කොමිෂමෙන් තමයි එතුමා පත් කළේ. ඉතින් ඒක ස්වාධීනතාවය ඒ කොමිෂමට පුළුවන්කම තිබුණේ නැහැ හරි පොලිස්පතිවරයෙක් තෝරගන්න. පළවෙනිය තෝරන්න දුන්නේ දෙවෙනිය තේරුවා. Facebook එකකින් ඒක නෙවුනේ. ඔව්. දැන් ඊළඟට මැතිවරණ කොමසාරිස් නැවැත්වුවා කිව්වා මේ සමෘද්ධි මැතිවරණ කොමසාරිස් වල නවත්තන්න ඕනේ මැතිවරණ නීතිය අනුව. මොකද හේතුව මේ සමෘද්ධි දෙන්න තිබුණේ අන්තිම මාස 6 නෙවෙයිනේ. අන්තිම මාස නෙවෙයිනේ. අවුරුදු 4 මාරා කාණ්ඩු කරනකොට පළවෙනි අවුරුද්දේ සමෘද්ධි ගෙවන්න තිබුණා. ඇත්තටම ඒතර පොඩ්ඩක් මම ඩිස්ටර්බ් කරන්න. මොකද ප්‍රශ්න? ඔබතුමාට ගෙවන්න උනේ අන්තිම හරිය. නෑ නෑ නෑ. ඔබතුමා ඇමතුනේ අන්තිම හරිය. අපි අරගත්තොත් බජට් එක ප්‍රූ කරගත්තේ අපි අප්‍රේල් මාසේ අන්තිමට. ඒ බජට් එක ඒ හතරවෙනි බජට් එක. ජූලි අගෝස්තු විතර මාස හතරයි තිබුණේ. ඔබතුමා ඒ හතරවෙනි බජට් එක. අපි දැන් අපි වෙන් කරපු මුදල් ටික ගෙවන්න ඕනේ. ඒ හතරවෙනි බජට් එක. නෑ ගෙවන්න කොහෙද ඉම්ප්‍රෙස්? හරි. ඔය මුදල් අපි මුදල් වෙන් කළා තිබුණා අවුරුදු 4 මාස 30 එක අපි සල්ලි නැහැ කියලා කිසි දෙයක් නවත්වන්න බැහැ. ඇලෝකේෂන් එකක ඉම්ප්‍රෙස් එකක වගේම ඔබතුමා ඉස්සලා ඒක තේරුම් ගන්න. අපි මුදල් තිබුණා ඒව ටික කරගෙන යන්න. හරි. එතකොට ඔබතුමාලා කිව්වා වතුකම් 1000ක් දෙනවා. ඔබතුමාලා කිව්වා රුපියල් 50. හා ඔක්කොම කියේ රුපියල් 50 වැඩි කළා ඒක දෙන්නත් බැරුණා. ඒ රුපියල් 1000 අපි දෙනවා පොඩක් ඉන්න. අපේ ආයවැය පොඩක් ඉන්න. අපේ ආයවැය ඉදිරිපත් කරා. දැන් ආයවැය ලේකන එතකොට ඔබතුමාලගේ ආදායම අඩු වෙලා තියෙනවා. ඒක අපිට කරන්න දෙයක් නැහැ. ඔබතුමා කියන්නේ ඔක්තෝබර් මාසේ සම්මත කරේ ආයවැය ලේකනෙන්ද අතුරු සම්මත කිරීමක්ද? ආ දැන් කියන ප්‍රශ්නය ඇහුවා. අතුරු සම්මත කිරීමක්ද ආයවැයද? අතුරු සම්මත කිරීමක්. ආ මොකද්ද අතුරු සම්මත කිරීමක ආයවැය? ඒකේ තියෙන මුදල් නෑ ඔය දෙක වෙනස් කරලා ඉම්ප්‍රෙස් එක ඔබතුමා ගන්න ඉම්ප්‍රෙස් එක වියදම් කරලා අර ප්‍රශ්නයක් නේ අහන්නේ ඔබතුමාගේ අතුරු සම්මත කිරීමක් උයි ආයවැය ලේකන අතර වෙනසක් කියන්නේ.
අතුරු සම්මත ගිවිසුම අපි ගිවිසුම නෙවෙයි ගිනුම. ගිනුම අපි දාලා තියෙන්නේ එතන මාස 4කට. නෑ සරල ප්‍රශ්නෙට උත්තර දෙන්නකෝ. හරි. අතුරු සම්මත ගිනුමකයි ආයවැය ලේකම ගැන. ඔබ තුමාලට පුළුවන් නේ ආයවැය කිදිපත්. මම අහන ප්‍රශ්න නෙමෙයි ඔබ තුමා උත්තර දෙන්න. වැඩක් නෑ නේද? මොකද වැඩක් නෑ. ඔබ තුමා දන්නේ නැත්නම් දන්නේ නැහැ කියන අතුරු සම්මත ගිනුම කියන්නේ මොකද ආයවැයක් කියන්නේ මොකද්ද කියන්නේ? අතුරු සම්මත ගිවිසුම අතුරු සම්මත ගිනුම මොකද්ද ගිනුමක් කියන්නේ අතුරු සම්මත ගිනුමක් කියන්නේ මොකද්ද ඒ කියන්නේ අයවැයක් සම්මත අයවැයක් ඒකයි තේරුම් ගන්නනේ අයවැයක් අපිට සම්මත ගන්න බැහැනේ ඒ කාල පරිච්ඡේදය ඒ කාල පරිච්ඡේදය ඵලයක පාලනයක් කොට කියන කියන්නේ නීත්‍යානුකූලව අපිට අතුරු සම්මත ඒ කියන්නේ ඔබතුමලා තීන්දුව කළා ඔබතුමලා දිනන්නේ නැහැ කියලා නොවැම්බර් මැතිවරු පාර්ලිමේන්තුවේ ඒ නිසා ඒක සම්මත කරගන්න පාර්ලිමේන්තුවේ ගිහින් සම්මත කරගන්න පාර්ලිමේන්තුවේ ගිහින් ඒක සම්මත කරගන්න කොටක් ඉන්න කියන්නේ මේ 8 වෙනි ඔබතුමත් පාර්ලිමේන්තුවේ හිටියන්නේ මේ පාර්ලිමේන්තුවෙන් එක සම්මත කරේ. වඩා අහගන්නකෝ. දැන් කැබිනට් එක අම්බෙදී අරගෙන පාර්ලිමේන්තුවට. දැන් ඔබතුමා කියන්නේ මේ කීවෙන්නේ ජනාධිපති වර නේද? මේ තිබ්බේ. ඔබතුමාලා ඔබතුමාට උත්තර දෙන්න බෑ. හරි. මේ කීවෙන්නේ ජනාධිපති මැති වර නේද? 2014. පොඩ පොඩක් ඉන්නකෝ ඔබ. ඔබතුමා කියන්නේ මේ ඔබතුමාට අවස්ථාවක් මැති වර නේද? ඔබතුමාලා පටන් ගත්ත පක්ෂේ 8. මේ 8 වෙනි එක. හරි. ඔයිට කලින් 7ක් තිබ්බා. ඒ 7න් 5ක්ම තිබ්බේ නොවැම්බර් මාසේ දෙසැම්බර් මාසේ හැබැයි කිසිම ආණ්ඩුවක් අයවැයක් නුදා හිටියේ නැහැ එක අවස්ථාවකදී අතුරු සම්මත ගිනුමක් චන්ද්‍රිකා කුමාරතුංග මැතිණියගේ කාලේ නමුත් අනිත් හැම අවස්ථාවකම ඔබතුමන්ලගේ ආණ්ඩු පවා ඔබතුමන්ලගේ ජනාධිපතිවරු ඉද්දෙද්දි පවා අයවැය ලේකණක් ඉදිරිපත් කළා ඔබතුමන්ලා අයවැය ලේකණක් ඉදිරිපත් කළේ නැහැ අතුරු සම්මත ගිනුමෙන් කරන්නේ ඇඩ්වාන්ස් account එක අත්තිකාරම් ගිනුමේ සීමාවන් අනුමත කර ගැනීම නඩත්තුව සහ පුනරාවර්තන වීදම් වලට අවශ්‍ය පණිවිඩ ගෙවීමට මුදල් වෙන් කර ගැනීම පමණයි. හරි එහෙනම්. හරි ඔබතුමා ඔය කියන එකට දින 52 දින 52 කතාව දැන් ඔක්කොම මතක් වෙලා ගන්නෙ. දින 52 ඔබතුමාට ඉවරලා ආණ්ඩුව ගත්තනේ. හරි ඒක තමයි කියන්නේ. ඉතින් ආයෙත් දාන්න දුන්නනේ. ඒ කාලේ කරපු ඒ ප්‍රශ්න නිසා තමයි ඊළඟට ඊළඟට කියන්නේ නොමිලේ පොහොර දෙන්නයි. පොහොර දෙන්න ආයෙ ලේකණයක් ඉදිරිපත් කරන්න. ආයෙ ලේකණ ඉදිරිපත් ඔබතුමන් ළඟින් මේ ආණ්ඩුව ගන්නකොට ජනාධිපතිවරයා එනකොට රුපියල් බිලියන කීයක් පිට හිටලා තිබුණාද සමාගම් පහකට සමාගම් වලට මොහොර ගේන සල්ලි නැහැ ආණ්ඩුවේ සමාගම් දෙකටත් සල්ලි තිබුණේ නැහැ ඉතින් ඒක නිසා මතක තියාගන්න ඒව ගැන කතා කරන්න එපා ඊළඟට මම දැක්කා තව කරුණ කීපයක් කිව්වා අපේ ආචාර්යතුමා එතුමා හරියට සඳහන් කළා සංඛ්‍යා ලේඛන 108 කොහොමද තිබ්බේ කියන කාරණේ දැන් මට තියෙන ප්‍රශ්නේ ඔබතුමාත් පිළිගන්නවා ඇති මේ සම්ප්‍රදායික ආර්ථික තුල විද්‍යාව විද්‍යා තාක්ෂණ ක්ෂේත්‍රයන් තුලින් අපේ රටේ අමුද්‍රව්‍ය අගේ එකතු කිරීමකින් තොරව අපේ මේ වෙළඳ ශේෂය පියව ගන්න බෑ වෙළඳ ශේෂය ඩොලර් බිලියන 10 වශයෙන් 10ක් සීළු ආනයනයෙන් 21යි අපනයනයෙන් 10යි දැන් මේක කිරීම සඳහා තමයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සෞභාග්‍ය දැක්ම කියලා තියෙන්නේ අපි මේ මේ සඳහා ප්‍රතිපත්ති ඇති කළා තාක්ෂණ ඇති කළා අගේ යුතු කිරීම තුළින් ඊළඟ කාල සීමාව තුළ අපි මේ වෙළඳ ශේෂය අඩු කරගන්න. ඒ අඩු කර ගැනීම නිසා සම්ප්‍රදායික අපනයනයන්ගේ හෝ අපේ ශ්‍රමිකයන් විසින් අපිට එවන ඩොලර් බිලියන 7.4ක් කියන අද තියෙන ප්‍රමාණයෙන් පමණක් අපිට පුළුවන් වෙන්නේ නැහැ අපේ ආර්ථිකයේ ශක්තිමත් කරගන්න. අපි ඔබතුමාට අවස්ථාව තිබෙනවා ඔබතුමා කියන හදනවා සම්ප්‍රදායික අපේ අපනයන ආදායම් සම්ප්‍රදායික ආදායම් වලින් බෑ කියලා දැන් ඔබතුමාලා ඔය කියන හඳුනාගෙන තියෙන ආදායම් මොනවද අනාගතේ මිනිත්තුව කාලයක් මම කියන්න දෙන්න මෙන්න අපි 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 මේවා හදලා තියෙනවා හරි මේකේ තියෙනව තමයි තාක්ෂණ නැත් එක නේ අපේ රටේ තියෙනවා ග්‍රැෆයිට් ලෝකේ හොඳම ග්‍රැෆයිට් ග්‍රැෆයිට් වලින් හදනවා ග්‍රැෆීන් දැන් මේ වෙනකොට ග්‍රැෆයිට් කිලෝග්‍රෑම් එකක් රුපියල් 200යි හැබැයි මේක ග්‍රැෆීන් කළා හැම පස්සේ ඩොලර් 495 වෙනවා ග්‍රෑම් 100ක්. ඒක එතකොට 1000න් වැඩි කළාම එනවා 495 තව 10කින් වැඩි කරනවා 4950යි. අරකට සාපේක්ෂව ඒක එතකොට පොඩ්ඩක් එතකොට රුපියල් 200 ඩොලර් 4950 නැවත 180න් වැඩි කරන්න ඕනේ කී ගුණයක්ද කියලා. එකට 30යි. ඊළඟට ඉන්න කියන්නේ ක්වාර්ට්ස්. නැනෝ සිලිකා කරන්න පුළුවන් ක්වාර්ට්ස්. හරි. ඊළඟට මේ මේ සමහර ඒවා තාක්ෂණයේ ළඟදී ආවේ. මේ පහුගිය අවුරුදු 10 වෙනි කාලය තුල ඊළඟට ක්ලේ නැනෝ කොම්පොසිට් ඊළඟට ඉල්මනයි නැනෝ ටයිප් කොටක ඉන්නේ මේ සියල්ලෙන් පුළුවන් ඩොලර් බිලියන 5කට වඩා අවුරුදු 3කදී මේ රටේ තාක්ෂණ දැනුමත් එක්ක ඒක ගෙනල්ලා අගේ එකතු කරලා එක කරන්න ඊළඟට මෙනි කර්ම පොඩි බාධාවක් නමුත් ගිය සතියේට ඉස්සෙල්ලා සතියේ ටොන් ගානා ග්‍රැෆින් හිමල් වීරවංශ තුමාගේ අසනින්
එලියට ගියා. ඉතාමත්ම අඩු මුදලක. ඉතින් ඒකමයි කියන්නේ. තාක්ෂණය තාම ගාවේ නැහැ කියලා කියන්නේ. නෑ හදන්න. දැන් හැබැයි ලංකාවේ තියෙන සමහර ආදේශීය සභාව කරන්නේ ඔබ දෙන්න ඔබතුමා දන්නවද කොහොමද කරන්නේ කියලා? ඔබතුමා දන්නවද කොහොමද කරන්නේ කියලා? මම ඔබතුමාට ඕනම් මෙසේජ් කරලා කියන්නම් මම දව තියෙනවා. නෑ මම දන්නවා ඔබතුමා දවසක්මවත් හම්බුන ඔය කාර්ය ගැන මම කියනකොට 2.5 වලින් පොඩ්ඩක් ඉන්න කියන්න විමල් විරංස මැතිතුමාට මේ එතුමාගේ අමාත්‍යංශයේ මේ මාස දෙක කාලයක් තුල ඕක කරන්න පුළුවන් කමක් නැහැ. ඒව ඇති කරගත්ත කලින් කොන්ට්‍රැක්ට්ස් තියෙනවා. ඒව නවත්තලා හිටන් අලුත් වැඩ පිළිවෙලට යන්න ඕනේ. ඒක ප්‍රතිපත්තිය ගේන්න ඕනේ, ටෙක්නිකල් නෝහව් එක ගේන්න ඕනේ, ඉන්වෙස්ටර්ස්ලා ගේන්න ඕනේ. ඒ අනුව ඒක යන්න ඕනේ. හොඳයි එතුමා අපි අපේ වෙලාව අවසන්. ඔබතුමලා ඔක්කොම හොඳයි අපි දාගමගේ එතුමනේ ඔබතුමට අවස්ථාව තිබෙනවා. මම මේ නැවත වරක් අපේ සහායක කණ්ඩායමේ 6 දෙනා මේ මහතුරු 6 දෙනා මතක් කරන්න ඕනේ. ඔබතුමලට යම් ප්‍රශ්නයක් අසන්න පුළුවන්. ඔව් එතුමා විනාඩි 10 ක් පොඩ්ඩක් වැඩිපුර ගියා. අපි ඔබතුමලා දෙපළට මේ සහායක කණ්ඩායමේ ඔබතුමලට පුළුවන් මේ බසරේ ඔබන්ට ඉන්පසු අපි අවස්ථාව ලබා දෙන්න නැත්නම් අතරමැද බාධා කිරීම වලට නොගිල්ල. දාගමගේ මැතුමනේ චෝදනා කිහිපයක්ත් තියෙනවා. මුදල් වෙන් කිරීම හා සම්බන්ධව ඔබට අවස්ථාවක් තිබෙනවා. අතරමැදදී ප්‍රශ්න විමසීමකට ඉඩ කඩ තිබෙනවා. දැන් මිනු 10ක් කාලයක් අපි දෙනවා. 11:25 සිසිල මැතුමා කිව්වා දැන් මේ ඒගොල්ලන්ගේ සැලසුම් තියෙන මේ කියලා ඉවර වෙලා අලුතෙන් අගේ දාමය වැඩි කරලා ඉවර වෙලා මුදල් හම්බ කරන්නේ. දැන්වත් ඒ ගැන කල්පනා කරලා තියෙන එක ගැන මම සතුටු වෙනවා. පහුගිය අවුරුදු 4 තුල ඒක තමයි මම කරේ. අපනයින කෘෂිකර්මය මට හම්බ වෙනකොට සම්පූර්ණ ආදායම තිබ්බේ ඩොලර් මිලියන 260යි. ඒක මම ඩොලර් මිලියන 520ක් වෙනකම් වැඩි කරා. මගේ සැලසුම අනුව හරියට ඇමතිවරු මගේ සැලසුම ඉදිරිපත් ඉදිරියට ගෙනිච්චොත් එහෙම ඒක පහසුවෙන් 2025 වෙනකොට ඩොලර් මිලියන 1500කට වඩා වැඩි කරන්න පුළුවන්. එතකොට පළමු වතාවට මම හිතනවා පහුගිය අවුරුදු 20ෙදිම එවැනි අපි වර්ධනයක් ඒ ශේෂ්ත්‍රයේ ඇවිල්ලා තියෙන්නේ මම අමාත්‍යවරයෙක් හැටියට ඉන්නකොට. මොකද ලෝක වෙළඳ පොලේ ගම්බිරිස් මිල අඩු වුණා. 2017 දී ලෝක වෙළඳ පොලේ ගම්බිරිස් ඩොලර් 10500 තිබුණු එක වියට්නාමයේ එකපාර විශාල අස්වැන්නක් එනවත් එක්කම ගම්බිරිස් මිල ඩොලර් 2500ට බැස්සා. එතකොට ගිය මැතිවරණයේදී ගම්බිරිස් ගොවියන්ට කිව්වා ගිහිල්ලා රුපියල් 1400ක් දෙනවා අපි ආපු ගමන් කියලා. එතකොට අදත් ගම්බිරිස් කීයද? රුපියල් 600යි. ඔබතුමා කියන්නේ නෑ ඉතල මගේ ගම්බිරිස් මිල කියලා. නෑ ඔබතුමාගේ එකෙදි මම කියවනේ. හරි. අපි අවසන් ඒ මැතිවරණේ දවසේ නේ මැතිවරණේ දවසේ රුපියල් 700යි. මම ඔබතුමාගේ නෑ 800 කියලා කියලා දෙනවා. ඔබතුමා මොනකෝ 800ක්ද? ඔබතුමල්ලා වියට්නාමයේ මෙහෙ ගෙනල්ලා මේ සීල් එක ගහලා මුහුදේ අපණයන ඉතලා ඔබතුමාට තමයි ලොකුම ජීවිතේ. අපණයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ ඔබතුමා සුව අපණයන බෝග මැතිවරණේ හැටියට ව්‍යාපාරයක් කළා. අපණයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ ඇප් එකක් තියෙනවා. ඒ ඇප් එකට ගිහිල්ලා බලන්න ඩේලි මම මේක දාලා පෙන්නන්න ඕවා ටෙලිෆෝන් එක ඔෆ් කරන්න කිව්ව නිසා. ඒ ඇප් එකේ මම පෙන්නන ඊළඟ වටේ ඒ ඇප් එකේ තියෙනවා හැමදාම ඩේලි ප්‍රයිසස් බලන්න පුළුවන්. අද ප්‍රයිසස් බලන්න පුළුවන් රුපියල් 650යි. එතකොට ඔබතුමාට මම කියන්නේ මේ දැන් බිල වැඩි වෙලා නෑ ගම්බිරිස් කිසිදෙන්නේ. හරි හරි මොකද ඔබතුමා මේක ඇමති නෙවෙයිනේ. මම කියන එක ඔබතුමා මේ ජනතාව වෙනුවෙන් මම කැබිනට් අනුමැතියක් අරගෙන තියෙනවා රුපියල් මිලියන 600ක්. ඒකේ මම අනුමතත් කරගත්තා. ගම්බිරිස් දැන් අපි වීගන්නේ ඔබතුමාලා වී ගොවියගේ වී ටික වී ගොවියට මිලක් දෙන්න අවශ්‍ය නිසා ඒ වී ටික ඔගොල්ලෝ අද වී අලෙවි මණ්ඩලයට හරි එහෙම නැත්නම් ප්‍රයිවට් සෙක්ටර් එක එකතු කරගෙන හරි ගන්නවා. හරි. එතකොට රුපියල් 50 දීලා ගැනීම තුල අපි මාකට් එක නගනවා. ඒ වගේම ගම්බිරිස් වලටත් දැන් ඉස්සරහට එන්නේ සීසන් එක. එතකොට මම මිලියන 600ක් මම මුදල් වෙන් කරගත්තා. එතකොට ඒකට මම වැඩපිළිවෙලක් යෙදුවා. ගම්බිරිස් වලට මම මිලකුත් නියම කරා රුපියල් 800ක්. එතකොට ඒ අනුව දැන් වෙනකොට ඔබතුමාලා රුපියල් 800ක් අඩු මාෂින් ගම්බිරිස් කුවියට දෙන්න ඕනේ. නමුත් තාම සීසන් එක ඇවිල්ලා නැහැ. හරි නෑ රුපියල් 550 අද ගන්න තියෙන්නේ. හරි. එතකොට අද ඒ ගම්බිරිස් ගොවියට දීපු පොරොන්දුවත් ඔබතුමාලා ඉෂ්ට කළා නෑ. ඒක නිසා ඔබතුමා මම දන්න ඔබතුමා නෙවෙයි මේ කැමැතිවරයා. නිකම් බොරුවට මාත් එක්ක මෙතන වාද විවාද කළ වැඩක් නෑ. ඒක නිසා අද මිල රුපියල් 650යි මිනිස්සුන්ට බොරු කිව්වා නම් මිනිස්සුන්ට ඒක ඔප්පු කරලා පෙන්නන්න ඒ ගාන ගෙවන්න. සුගත මහත්මයා ඔබතුමා කිව්වනේ මම ව්‍යාපාරයක් කරයි කියලා. හරිද? ඔව්.
අනේ ඔබතුමා කිව්වා නමුත් මම ගම්බිරිස් ව්‍යාපාර කරන්නේ නැහැ මම ව්‍යාපාර කරනවා නමුත් මම ගම්බිරිස් ව්‍යාපාර කරලා නැහැ අනේ මම කරන්නේ නැහැ ඒක නිසා හරි ඔබතුමා මට මට චෝදනාවක් ඉදිරිපත් කරා ඒක මට චෝදනාවක් ඉදිරිපත් කරා මට මම ඉදිරිපත් කරපුවානේ මාධ්‍යවලින් ඔයාලා 650 ඔව් ඔබතුමාගේ කාල සීමාව ඔබතුමාගේ කාල සීමාව තුල මගේ කාල සීමාවේ ලෝක වෙලඳ පොලේ ගාන කඩාගෙන වැටෙනවා මට කරන්න පුළුවන් දෙයක් නෑ මේක ලෝක වෙලඳ පොලට නම් අපි යවන්නේ මට කරන්න පුළුවන් දෙයක් නෑ තේමිල ලෝක වෙලඳ පොලේ තේමිල ලෝක වෙලඳ පොලේ ගණන් කඩ අඩු වුණොත් එහෙම තේමිල කාටවත් පාලනය කරන්න පුළුවන් කමක් නෑ හොඳයි අපිට අපිට අවස්ථාව දෙන සුගත් ප්‍රශ්නයක් තිබුණා තුමාගේ ප්‍රශ්නයක් තිබුණා දැන් මම කතා කරන්නේ ගරු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමනි මීට මීට හරියටම පසලොස්සක පොය දෙකකට කලින් රාජ්‍ය බලය තිබුණු කණ්ඩායමක් ඔබතුමාලා. ඒ අවුරුදු හතරහමාරක පාලන කාලයේ අසාර්ථක වෙලා ජනතාව ඔබතුමාලට පණිවිඩයක් දුන්නා. බලෙන් ඡන්ද දෙල්ලපු දවස අත්උස්සන්නේ කියලා. පසලොස්සක. ඔබතුමාට උත්තර දෙන්නේ මම කියන්නේ පසලොස්සක පොය දෙක. ඒ කියන්නේ මාස දෙකකට කලින් ඔබතුමාලා තමයි මේ රටේ රාජ්‍ය බලය හැමුවේ. මාස තුනකට කලින්. මාස තුනක. එහෙම කියමුකෝ. තුනක් කියලා කියමුකෝ. තව එකක් වැඩිපුර දින්න. නමුත් ඔබතුමාලට වැරදිච්ච තැනක් තියෙනවා. ඒක හරියට අල්ලගත්තේ නැහැ. මුසාවෙන් මේ රට පාලනය කරනවා ජනතාව නෑ ප්‍රශ්නේ. ඔබතුමා නෑ ඔබතුමා දිගින් දිගටම බොරු කියන්නේ. ඔබතුමයි මේ කණ්ඩායම සම්පූර්ණයෙන් බොරු කියන්නේ. මොකද හේතුව? බලාගෙන ඉන්න කට්ටියට තියෙන බොරු කියනවා දැක් කියනවා. මන්ත්‍රීතුමා MCC ගිවිසුම අපි අනුමත මේ අපි ගෙන ගිය අරගලේ මේ රටේ ජනතාව ඉල්ලපු අරගලේ ඉරණ දානේ කොනේ MCC ගිවිසුම නෑ පැහැදිලිවම මේ සම්සිද්ධි ගිවිසුම අපිට කොයි වෙලේකවත් ගරු ජනාධිපතිතුමයි ගරු අගමැතිතුමයි මේ රට හානියක් කරන්නේ නැහැ කියන විශ්වාසය තියෙනවා. තමුන්නාන්සර අස්සම් කරපු ඒකාබද්ධ සම මේ මොකද්ද මේ අනුග්‍රහකත්වයත් අපි අයින් කරගත්තා. මේ රටේ රණවිරුද්ධ දඟලීම වැඩසටහන කිසි දවසක ගෝඨාභය රාජපක්ෂයි මහින්ද රාජපක්ෂයි මේ රටේ ඔබතුමාට අවස්ථාව ලැබුණා. මේ විශ්වාසය මේ රටේ ජනතාවට තියෙනවා. මහින්ද රාජපක්ෂ මහත්මයා අපි තව ප්‍රශ්නයක් අවසා දෙමු. කවුද? මහින්ද මහින්ද රාජපක්ෂ මහත්මයා කිව්වා මහින්ද මහත්මයා දුවලා යවනවා. ඔබතුමා අපි ඉදිරියෙන් බේරගන්න ඔබතුමා හරි මට අවස්ථාව දෙන්න මේ රටේ පාලනය කරගන්න ඕනේ. අපි මේ රටේ ජනතාව ගෙනිච්ච හද මට හොඳයි මේ අපි සම්බන්ධව ඇති කරපු වැඩපිළිවෙළවල් ඉදිරියට අපි අරගෙන ආවා නම් මේ වගේ ගැටලු ඇති වෙන්නේ නැහැ කියලා. කෙටි ප්‍රශ්නයයි. එතකොට රජයක් මගින් පවත්වගෙන ආපු වැඩපිළිවෙළක් පවත්වගෙන යෑමනේ යෝග්‍යයි කියන්නේ. එතකොට මත්තල ගුවන්තොටුපළේ වී වැවේ. මත්තල ගුවන්තොටුපළේ අපි වී ගුවන්තොටුපළේට වී බෑවේ නැහැ. ඒ වෙලාවේ විශාල හාල් තුගයක් ගිය ආණ්ඩුවේ මැතිවරණයට ඉස්සෙල්ලා ගෙනල්ලා තිබුණා. එතකොට අපේ වී ටික හරි හරි වී ටික එතකොට වීනි ගසනක් ඔබතුමා හාලු ඉරියස් වෙන සදා මත්තල ගුවන්තොටුපළේ ගබඩාවට වී දැම්. ඒ පිළිතුර ජනතාව පිටරටින් වී දාවේ නෑ. දැන් ඔබතුමා මත්තල ගුවන්තොටුපළේ අදත් ගුවන් යානයනවා. අදත් ගුවන් යානයනවා. ඒකට ජනතාව සාගර ටර්මිනල් එකේ සාගර නැත්තම් අඩු ගානේ අපි ඒ මොකක්ද කරන්නේ කියලා අද හාල් හරි වී හරි ඕන දෙයක් ගන්න බෑ. එයා කාගෝ නෑ ඔයගොල්ලන්ට එන්නේ. එයා කාගෝ එන්නේ නෑ. කවුරුවත් කිව්වේ නෑ ඔතන එයාපෝට් එකක් ගහන්න කියලා. හොඳයි හොඳයි. රාජපක්ෂලා එයාපෝට් එකක් රාජපක්ෂකරණය. නිරෝෂන් මහත්තයා මුම්බේ ප්‍රාන්තයේ ඉඳපු දරුවෝ ගෙනා වෙතෙන්ට අවස්ථාවක් ලබා ගන්න. නෑ මෙතන ඇත්තක් කිව්වා. මොකද එතුමා කිව්වා හරි මේ ඒ ආණ්ඩුව ගත්තකම මම කන්නේක් වගා කළේ නැහැ නේ මහින්ද රාජපක්ෂ ආණ්ඩුවෙන් ආපු වීඅස් වෙන්න තමයි රජිනිත්යක් ඒ නිසා හාල් පිටරටින් ගෙනාපු නිසා අපි වීගොල්ලට පස්සේ හොඳයි හාල් පිටරටින් ගෙනාවා හොඳයි හරි හරි අපි හාල් හාල් තුංගාන ඔබතුමා පිටරටින් ගෙනාපුවම අදත් තියෙනව නරක වෙච්ච හාල් වී යටේ පොත් ඇරියම නරක වෙච්ච හාල් වී යටේ පොත් ඇරියම හාල් වෙන්නේ අපි හාල් අපි හාල් ගෙන්නේ නැහැ පිටරට. හොඳයි. ඔබතුමාලා ගාන්තුත් තමයි හාල් ගෙන්නේ 2014 අන්තිම කාලේ. හරි අපි හොඳයි. 2014 අන්තිම කාලේ හාල් ගෙනාවේ කවුද? හොඳයි. අපි මෙතුමාට නෑ අපි මෙතුමාට අපි මත්තලය උදේ අතුකල මහත්මයා අපි හරි ඔබතුමාට වැරදුනේ. අතුකල මහත්මයා පොඩක් ඉන්නේ. අපි දයාග මහත්මයාට අවස්ථාව දෙන්න. මට අවස්ථාව දෙන්න. මෙතුමා හොඳයි සුගත් මහත්මයා අවස්ථාව දෙන්න. අපි තව කාලේ විනාඩි 5ක් හැමම තිබෙනවා. ඒක කාලේ බාධාවක් නෑ ඔබතුමා ඔයාගේ කාලේ මේමයි දැන් අපිට මම අර ඉස්සෙල්ලා කිව්වත් වගේ පහුගේ අවුරුදු 70 වෙලා තියෙන ඕක තමයි අපිට දේශපාලකයන් අතරේ හැරි රට පාලනය කරන අය අතරේ හැරි
ආර්ථික ප්‍රතිපත්තිවල කොන්සිස්ටන්සි එකක් නැහැ. ස්ථිර බවක් නැහැ. හරිද? මේ ඒක උදාහරණයක් ඇටියට අපේ අවස්ථා මහඟු අවස්ථා කීපයක් පහු කරගෙන තියෙන අපේ අත්තරලා තියෙනවා. එකක් තමයි 1960 දශකයේ ගත්තොත් එහෙම මට අවසර දෙන්න දෙන්න ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න තමයි කාලේ වෙන්කව ගන්න පුළුවන්. අපි ඉදිරියට ලේකන අවස්ථා දෙන්නම්. අමතුමා මොකද අපි ප්‍රශ්න මෙතුම් ඔබතුමාලගේ තුමා තමයි දැන් කතා කරන්නේ. ඔබතුමාට මේ අවස්ථාව තිබුණා සුසිල් ඔබතුමා ප්‍රකාශ කරන අවස්ථාවේදී. දැන් මම විනාඩි 5ක් ඔබතුමාට තව ඉදිරියට දෙන්න. ඔනේ මෙහෙමයි. දැන් මේ ප්‍රශ්න දෙකට උත්තර ගත්තොත් එහෙම දැන් හාල් තමයි ගිය රජය ගෙන්නුවේ 2014 අන්තිමට මැතිවරණයට ඉස්සෙල්ලා. හාල් ටොන් මම දන්නේ ලක්ෂ කීයද කියලා මට මතක නැහැ. විශාල ප්‍රමාණයක් ගෙනාවා සතුසට. ඒක ගෙනාවේ මිනිස්සුන්ට හාල් බෙදලා හරි ඡන්දෙ ගන්න. කොහොම හරි ඒගොල්ලෝ ගෙනාවට ඒක බෙදා ගන්න බැරි වුණා. එතකොට හාල් විශාල ප්‍රමාණයක් තිබුණු නිසා එතකොට වීවල මිල අඩු වුණා. හරි. එතකොට ඒ වී පළවෙනි වතාවට දැන් ප්‍රශ්න අහන්න බෑ. ඔයගොල්ලෝ අහගෙන ඉන්න. හරිද? නැත්තම් ඔබතුමාලා කතා කරන්න අපි කතා කරන්න ඕනේ නෑනේ. හරි. අසාති වෙනවා. හරි. එතකොට දැන් මෙතනදී දැන් වී අපි අරගත්තොත් ඒක සාමාන්‍ය දෙයක් නේ. අපි ඕනම අවස්ථාවක අපි අරගත්තොත් ඕනම දෙයක් අවශ්‍යතාවයට වඩා වැඩියෙන් අපිට આવුත් එහෙම එතකොට ඒක අතිරික්තයක් වෙනවා. එතකොට වී අපි අරගත්තොත් එහෙම වී අපි කන්නේ අපි දන්නවා මෙන්න මෙච්චර වී ප්‍රමාණයක් අපිට ලැබෙනවා කියලා. එතකොට රජයක් හැටියට කවදාක්වත් පිට රටින් හාල් ගේන්න ඉඩ දෙන්න නරකයි. නමුත් ගිය ආණ්ඩුවෙන් කවුරු හරි කොමිස් එකක් ගහලා වෙන්න පුළුවන් මොකක් හරි කරලා කොහොම හරි විශාල හාල් ප්‍රමාණයක් මේ රටට ආවා. එතකොට ඒකෙන් උනේ හරි ඒකෙන් උනේ අර අපේ වී ගොවියට වී ටික විකුණ ගන්න බැරි වුණා. ඒ වෙලාවේ අපි රජය මැදිහත් වෙලා අපි වී ගත්තක් සාමාන්‍ය රජයක් වී අරගන්නේ අස්වැන්නේ 3/3ක් තුනම අරක් 10ක් විතර. හරි 3/3ක් තුනම අරක් තමයි ඔයගොල්ලෝ හැමදාම අරන් තියෙන්නේ. නමුත් අපි 15%ක් විතර ගත්තා ඒ වෙලාවේ. ඒ වෙලාවේ අරගෙන අපිට ගබඩා මදි වුණා. එතකොට මේ ගබඩා මදි වුණ නිසා තමයි මත්තල ගුවන් තොටුපළ ගබඩාවත් අපි අරගත්තේ. මොකද ඒකෙදී ඒ නිලධාරීනි කමිටියක් තිබ්බයි කමිටියගේ මමත් හිටියා. ඒ ගබඩාව නෙවෙයි හැංගරේක. හරි හැංගරේක. හැංගරේක නෙවෙයි ගබඩාව. කාගෝ විලේජ් එක. හැම යාපෝට් එකේම කාගු දාන්න තැනක් තියෙනවා. ඒකේ වී දාන්න පුළුවන්. ඒකේ ඕන එකක් දාන්න පුළුවන්. හරි. ඉතින් හැංගරේකෙත් දාන්න පුළුවන්නේ. හරි. ඒක ප්‍රශ්නයක් නෑ. හැංගරේකෙත් දාන්න පුළුවන්. හරි. එතකොට ඒක ඔබ ඒක මේමයි. ඒක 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 මේ මේ ඔබතුමා මේක කන්ට්‍රෝල් කරේ නැත්නම් නෑ හරි නෑ ඔබතුමා මේ නිකන් ගාලි වෝට් එකක් වෙනවා විතරයි ජනතාවට මොකක්වත් මේකෙන් කරුණක් දැනගන්න පුළුවන් වෙන්නේ නැහැ හරිද එතකොට දැන් ඇත්ත වශයෙන්ම ගත්තොත් එීම මෙතනදී කරපු වැරදි මොන ආණ්ඩුව කරත් අද ඔබතුමාලා කතා කරනවා අපිට නිකන් මඩ ගහන්න අපි ඔබතුමාලට මඩ ගහන්න අපි මඩ ගහන්න කතා කරන්නේ මම කතා කරේ මෙතන ඔක්කොම ෆැක්ට්ස් කතා කරේ හරි එතකොට ඒ ෆැක්ට්ස් කතා කරනකොට මම මේ හැම එකකටම කිව්වේ අපි මුදල් වෙන් කරලා තිබ්බා අපේ ආණ්ඩුව තිබ්බනම් ඒව මිනිස්සුන්ට දෙනවා මිනිස්සුන්ට ගෙවනවා හරි අපිට ඔය කියන මුදල් ප්‍රශ්නයක් අපිට තිබ්බේ නැහැ ඒකට ප්‍රධාන හේතුව අපි මේ ආණ්ඩුව ගන්නකොට ගිය රජය ගත්ත ණයවල පොලිය විතරයි අපිට ගෙවන්න පුළුවන්කම තිබුණේ හරි එතකොට අපේ ආණ්ඩුවේ ආදායම අපි වැඩි කරා ඒතර ආණ්ඩුවේ ආදායම වැඩි කරලා ඊට පස්සේ අපිට ණය වාරිකයකුත් ගෙවන්න පුළුවන්කම ලැබුණා. එතකොට දැන් වෙනකොට ආණ්ඩුවේ ආදායම ගොඩක් අඩු වෙලා තියෙනවා. හරි. එතකොට දැන් තව හිතානිද්ද වෙනකොට ඔබතුමාලා ඒකටත් ලෑස්ති වෙන්න. මොකද දැන් කොරෝනා වෛරස් එක නිසා මම හිතනවා සංචාරක ව්‍යාපාරයට විශාල බලපෑමක් ඇති වෙයි. එතකොට ඒකටත් අමතරව කොටිම්බ කිව්වොත් අපේ රටේ අපනයන ගත්තොත් එදා එක්සත් ජාතික පක්ෂ රජයෙන් පටන් ගත්ත ඇඟලුම් විහාරපති ඒ ක්‍රියාවලිය අදත් 41ක් අපේ අපනයන ආදායම ඉන්නේ ඇඟලුම් තුලින්. එතකොට දැන් හිටානිද්ද වෙනකොට මොකද චීනෙන් අපි ගොඩක් අමුද්‍රව්‍ය ගේනවා. එතකොට මේ අමුද්‍රව්‍ය ආවේ නැත්තම් අපේ කර්මාන්ත ශාලාවලට වැඩ නැති වෙනවා. එතකොට මේ වගේ ප්‍රශ්න ගොඩකට රටක් හැටියට අපිට මුහුණ දෙන්න වෙනවා. එතකොට මේ ආණ්ඩුවට මම දකින විදිහට ඒ කිසි දෙයකට තවම වැඩපිළිවෙලක් නැහැ. එතකොට ඒව ටික ඔක්කොම හිර වුණොත් එහෙම රට තව හිර වෙනවා. ඒක නිසා අපි මේව පින්නන්නේ මේ ආණ්ඩුව කොහොම හරි ඒවට මුහුණ දෙන්න ඕනේ. ඔබතුමා ප්‍රශ්නයක් ඇරෙද්දී අපි පුළුවන් විදිහට උදව් කරන්න. ඔබතුමා ප්‍රශ්නයක් විමසන්න දෙන්න අතකට ගන්න. කියන්නේ ඔබතුමා කො මඩ ගහන්න. මම අහනවා දැන් සමුද්ධිලාභින් ප්‍රතිලාභ දුන්නනේ.
තොර සමෘද්ධිය කෙනෙකුට ප්‍රතිලාභ දෙනකොට ක්‍රමවේදයක් තියෙනවා. එකක් තමයි ඒක එන්න ඕනේ පල්ලෙය සමෘද්ධි සංවර්ධන නිලධාරිවරයාගේ අධීක්ෂණ නිර්දේශය යටතේ තමයි දෙන්න ඕනේ. හැබැයි ඔබතුමාලා පහුගිය ආණ්ඩු කාලේ සමෘද්ධි ප්‍රතිලාභ දුන්නා ලක්ෂ 3ක් 4ක් විතර. 525000 දුන්නා. එතකොට ගමේ සමෘද්ධි සංවර්ධන නිලධාරියා දීපු නිර්දේශය පදනම් කරගෙන දුන්නේ. නෑ මම පැහැදුව වගකීමෙන් කියනවා ඔබතුමා වගකීමෙන් කියනවනේ නිකම් වගකීමකින් කියන්න එපා ඔහොම හරිද ඒක දුන්නේ තනිකර අහගන්න අහගන්න ප්‍රාදේශීය ලේකම්ගේ ලයිස්තුව තියෙනවනේ හරිද ප්‍රාදේශීය ලේකම්තුමාගේ ලයිස්තුව අරගෙන ඒ ලයිස්තුවට තමයි දුන්නේ හරිද එතකොට ප්‍රාදේශීය ලේකම්තුමා ඒ ලයිස්තුව හදලා තියෙන්නේ සමෘද්ධි නිලධාරියාගේ නිර්දේශය අනුව එතකොට එතනදී අපිට ලොකු මට ලොකු දෝෂාරෝපණයක් ආවා එක්සත් ජාතික පාක්ෂිකයෝ ඒක ඇතුලේ නැහැ කියලා. මොකද ඒ 525000 ඒ ගමේ ඉන්න සමුද්ධි නිලධාරියා පක්ෂපාත බලල තමයි සමුද්ධි ඒ ලයිස්තුවට ඇතුළත් කරලා තිබ්බේ. එතකොට ඒ ලයිස්තුවේ හිටියේ 185%ක්ම එක්සත් ජාතික පාක්ෂිකයන් නොවන උදවිය. අපි පක්ෂපාත ජාති ආගම් බැලුවේ නැහැ. අපි එහෙම බලන්නේ නැතුව අපි ඒක නීත්‍යානුකූල විදියට සාධාරණ විදියට අපි හැම එකක්ම දීලා තියෙන්නේ ප්‍රාදේශීය ලේකම්තුමාගේ ඒ තියෙන ලයිස්තුවට තමයි දීලා තියෙන්නේ. හොඳයි ඔබතුමා ආවේ. ඔව්. අවාත්‍යංශයක් ඔබතුමා දැනගන්න. නෑ. ඒ ඒවා කිසි දෙයක් වෙනස් කරලා නැහැ. කිසි දෙයක් වෙනස් කරලා නැහැ. අපිට මට අවස්ථාව දෙන විදියක් නැහැ. කිසි දෙයක් වෙනස් කරලා නැහැ. හොඳයි අපි නවත් හොඳයි. සුවත් මාත්මයා බෑ ඔබතුමා අවස්ථාව ලබා දෙන හැකියාවක් නැහැ මට. අපි 277 44 22 සහ 23 දුරකතර මාර්ග විවෘත කරන්නත් අපිට හැකියාව තිබුණා. අඩහෝරාව කාලයක් තමයි අපිට ගැටුමේ තව ඉතුරුව තිබෙන්නේ ඉදිරියට යෑමට. අපි මේ වටේදී අපි සුසිලමතුමාගෙන් ප්‍රශ්න විසඳන ඔබතුමාට අවස්ථාව තිබෙනවා. ඊට මැදිහත් වෙන්න පුළුවන් ඔබතුමාට විනාඩි 10ක කාලයක් අපි යමසලා ලබා දෙන්න හැකියාව තිබෙනවා. දුරකථනයටත් අපි අවස්ථාව තිබෙනවා. කවුද මේ එක්සත් ජාතික පක්ෂ ප්‍රශ්න ඔව් ලෙනත් මහත්මයා. අපි දැක්කා මාධ්‍ය හරහා ලොකු සංදර්ශනයක් පවත්වලා වෙනද වගේ ඔබතුමාලගේ රජයේ කාලේ පවත්වනා වගේ මට අවසර දෙන්න කෙටියෙන් අපි ප්‍රශ්න උත්තර දෙන්න ගන්න පුළුවන් කිලෝමීටර් ලක්ෂයක මාර්ග සංගත ව්‍යාපෘතියක් අද ජනාධිපතිතුමා ප්‍රධානත්වයෙන් ආරම්භ කළා මම මේ මොහොතේ මගේ විශ්වාසය අනුව මේ තනිකරම දේශපාලන සංදර්ශනයක් මේක ප්‍රායෝගික කළ නොහැකි දෙයක් මම ගරු අමාත්‍යමයන් අහනවා කිලෝමීටරයක් ලක්ෂයක් කෙසේ වෙතත් කිලෝමීටරයක් මාර්ග සංවර්ධනය කරන්න නිසි ප්‍රමිතියෙන් යුක්තව කොපමණ මුදලක් වැය වෙනවද ගරුතුමා සාමාන්‍ය මීටර් මේ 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 කාපට් කරන්නද කාපට් දැන් ඔබතුමා ලයිට් කාපට් කරන්න ඔක්කොම කාපට් කරන්න යනවා නම් ඉඳන් හිටන් අඩුම තරමේ නෑ පාරේ පරලයි සාමාන්‍යත් එක තමයි තින්දු වෙන්නේ දාන ලේයර් එකත් එක්ක කලින් දාලා තිබිච්ච එකට නම් ලොකු මුදලක් යන්නේ නෑ නමුත් අලුතෙන්ම දානවා නම් ඉස්සෙල්ලා අර ප්‍රිමෙක්ස් මේ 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 අර ඒකට යන වියදම කිලෝමීටරයකට සාමාන්‍යයෙන් සාමාන්‍ය වශයෙන් ගරුවමතුමාට ඒනිසි දාන කපට කීයකට නම මම කියන්නම් මෙතුමා කාලය ගන්නේ නැහැ නෑ පොඩින් මේ මෙතුමා සභාවෙත් ඔබතුමාට පුළුවන් සහාය ලබා ගන්න පුළුවන් කෝටි 20 ලක්ෂයක් විතර යනවා මේ කිලෝමීටරයක් විතර දාන්න සමහරක් පාරේ පරලා දාන්න තියندو වෙන මිලියන 12ක් විතර ඇවරේජ් කෝස්ට් එක යනවා මිලියන 22ක්. මිලියන 25ක් ඇවරේජ් කෝස්ට් එක. නෑ මම තුමා ඒක නිසාද අර කිරියල් ඇමතුමා කිව්වේ මේ මධ්‍යම අධිවේගයේ මධ්‍යම අධිවේගයේ කතා කරලා මාගේ පොඩේ හරියට ගල්ල නැහැ කිව්වේ. ඒක මම කිව්වා. ඔබතුමාලගේ කිරියල් ඇමතුමා හරි නෑ. මම අහන්නේ කිරියල් ඇමතුමා කිව්වේ නෑ පාර්ලිමේන්තුව අහන පස්සේ ඒක හරි. අපි දැන් මේ ප්‍රශ්නේ මෙතුමා අහපු ප්‍රශ්නේ තියෙනවනේ. හරිද? මෙතුමා අහපු ප්‍රශ්නේ. ඔබතුමා දන්නවනේ මාර්ග ආදරණ නිසා. මෙතුමා අහපු ප්‍රශ්නෙට කිලෝමීටරයකට ගර්මන්තුමා මට ඒ අවස්ථාව දෙන්න. ඔව් එතුමා එතුමා ඊළඟට. මම අදහස් දක්වුවේ සාමාන්‍යයෙන් කිලෝමීටරයකට කාපට් කරනවා නම් මිලියන 25ක මුදලක් වැය වෙනවා. ඔව්. ඒතර කිලෝමීටර ලක්ෂයක් කියලා කියන්නේ බිලියන් 2500ක මුදලක්. මම ඒක පැහැදිලි කරා. බිලියන හරි. ප්‍රශ්නේ මට නෙන්නේ. බිලියන් 2500ක මුදලක් මේ වෙන් කරන්න වෙනවා. බිලියන් 2500ක මුදලක් කියලා කියන්නේ කවදාකවත් ප්‍රායෝගික කළ හැකි දෙයක් නෙමෙයි. මොකද මේ සාමාන්‍යයෙන් රජයේ බජට් එකේ ඔබතුමා අහන්නේ සරලව කියනවා නම් ලක්ෂයකට හරි බිලියන 2500ක් විඳන් කරන්න නෑ. ලක්ෂෙම කාපට් කරන්න නෙමෙයි තියෙන්නේ. ඒකේ තියෙනවා වර්ග හතරක්. වර්ග හතරක් තියෙනවා. කුටි අල්ලන්නක තියෙනවා, ප්‍රොසෙස් කරනවා, බොරුළු පාරවල් හදන එක තියෙනවා, කාපට් කරනවා. මේ වර්ග හතරම තමයි කිලෝමීටර් ලක්ෂය. ඒ කියන්නේ ග්‍රාමීය මාර්ග තියෙනවා. එතකොට ඒවා ගම් වල තියෙන බොරළු ඊළඟට කුටි ගල්ලල්ලන ඒවා තියෙනවා ඒවා යම් යම් ප්‍රදේශවල අනුව එක තීන්දුව වෙනවා ඊළඟට තීන පාරක් තාර දෙවීම තියෙනවා තාර දෙවීම නෙමෙයි මේ මෙතනදී ප්‍රශ්න කරන්නේ මේක තියෙනවා ඒ වර්ග හතර තමයි ඒ නිසා
ඔය වරදවා හිතන්න එපා ඔය ලක්ෂෙම කාපට් කරන්නෙමයි කියලා. ඔව් නමුත් මේ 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 මුදල අපි අපි ප්‍රශ්න විදියට යමු ප්‍රශ්න විදියට. හොඳයි හොඳයි ප්‍රශ්න විදියට යමු අපි. ඔව්. දැන් ඒක හොඳයි නේ කරපු එක. මතුමා අපිට දුරකථන කෙනෙක් ඉන්නවා. ප්‍රායෝගික කියන අපි බෙන් කරන අපි කරලා බලන්න. අපි දුරකථනට අවස්ථාව ලබා දෙන්න මට අවසර දෙන්න. අපි කරලා බලන්න. හොඳයි. ඔව්. 2774422 රැදි සිට නබත අවස්ථාව තිබෙනවා කතා කරන්න. හෙලෝ කතා කරන්න. මට මට ප්‍රශ්නය යොමු කරන්න දයාගමගේ මහත්තයාට. ඔව්. මහත්තයා මට දැනගන්න පුළුවන්ද මහත්තයා අර සම්බුද්ධි බැංකුව වලට චොක් ලබා දීපු ළමයින්ට මොකද වෙන්නේ කියලා. සම්බුද්ධි ඇත්තටම මෙහෙමයි. සම්බුද්ධි බැංකු තියෙනවා ඔක්කොම 1073. එතකොට මේ සමෘද්ධි බැංකුව ගත්තොත් එහෙම සමෘද්ධි බැංකුවල ගනුදෙනු කරුවෝ ඔක්කොම හිටියේ සාමාන්‍ය ලක්ෂ 30ක් 35ක් විතර වගේ. නමුත් අපි අලුතෙන් දීපු සමෘද්ධි කණ්ඩායමත් එක්ක ඊළඟට මම ව්‍යාපෘති 50,000ක් අවුරුදු එකහමාරක් ඇතුළත කරන්න සැලසුම් කරා. ඒක ඇත්තටම අපේ රජයේ තිබුණා නම් ව්‍යාපෘති 20,000ක් ගිය දෙසැම්බර් මාසෙ වෙනකොට ඉවර කරන්න තමයි මගේ සැලසුමත් එක්ක තිබුණේ. එතකොට ඒ අනුව සමෘද්ධි ගිණුම් අලුත් කණ්ඩායමත් එක්ක ලක්ෂ 50ක් වෙන ඔක්කොම. එතකොට ඒකත් එක්ක දැනටත් සමෘද්ධි බැංකු ඒක මැනුවල් තමයි ඔක්කොම කරන්නේ. එතකොට ඒක හැන්ඩල් කරන්න පුළුවන් කමක් නැහැ. එතකොට දැනට මම කොටිම කිව්ව සමෘද්ධි නිලධාරීන්ගෙන් මම ඇහුවා ඕගොල්ලෝගේ කාගේද සමෘද්ධි බැංකුවේ ගිණුම් තියෙන්නේ කියලා. එතකොට එක නිලධාරියෙක්වත් අත ඉස්සුවේ නැහැ. එතකොට සමෘද්ධි බැංකු නිලධාරීන් ඉන්න ඔක්කොම 23,000ක්. නමුත් ඒ 23,000ගෙම ඒගොල්ලන්ගේ කිසිම ගිණුමක් ඒගොල්ලන්ගේ බැංකුවේ නැහැ. ඒ වගේම ඒගොල්ලන්ගේ දරුවෙක්ගේවත් ගිණුමක් බැංකුවේ නැහැ. මොකද ඒකට හේතු දෙකක් තියෙනවා. එකක් ඒගොල්ලන්ට විශ්වාසයක් නැහැ සමෘද්ධි බැංකුව ගැන. අනිත් එක තමයි ඒගොල්ලන්ට පහසුකම් නැහැ සමෘද්ධි බැංකුව තුල. මොකද අනෙකුත් බැංකුවක් ගත්තොත් ඒ බැංකුවේ ඒක තමයි ප්‍රශ්නෙට උත්තරේ දෙන්න. හරිද? ඒතර මම ඇමතිවරයා හැටියට ඒ කියපු එක මම මේක කියන්න ඕනේ හරියට තේරුම් ගන්න ඉවරලා. ඒතකොට ඒක නිසා සමෘද්ධි බැංකුව වලින් බැංකු ටික ඔක්කොම කම්පියුටරයිස් කරන්න ඒ වගේම ATM යන්ත්‍ර හයි කරන්න මේ ඔක්කොම මම සැලසුම් කළා. මොකද මට අවශ්‍ය වුණා සමෘද්ධි බැංකුවෙන් අනෙකුත් බැංකුවල ලැබෙන සහනය අනිත් ඔක්කොම පහසුකම් සමෘද්ධි බැංකුව තුලින් ලබා දෙන ක්‍රමයක් ඇති කරන්න. එතකොට අද වෙනකොට අර ව්‍යාපෘති 50,000 සම්පූර්ණයෙන්ම නැවතිලා තියෙනවා. ඊළාට මේ සමෘද්ධි හැම බැංකුවකටම අපි අනුමත කරා. ඒ ඔක්කොම අනුමත කළ ඉවර වෙලා නියම විදියට නීත්‍යානුකූලව රජයේ භාණ්ඩාගාරයේ මුදල් වලින් නෙවෙයි අපි මුදල් හම්බ කරන ගමන්. මොකද ඇමතිතුමා ආණ්ඩුවේ ඔබතුමාලා ආණ්ඩුවට වැඩ කරන නිසා ඔබතුමාලා හැමතිස්සෙම ආණ්ඩුවෙම මුදල් බලාපොරොත්තු වෙනවා. නමුත් අපි අපිට මුදල් අපිට තිබිලා නෙවෙයි. ඒතකොට අපි ව්‍යාපාරයක් විදියට පවත් ගන්න නීතියත් එක්කලා නෑ අපේ ටයිම් එක අපිට දෙන්න. ඒතකොට ඒගොල්ලන්ගේ ටයිම් එක ඒගොල්ලන්ට දෙන්න. හරිද? ඒතකොට නේ මගේ ප්‍රශ්න අහන්න එපා. මගේ ප්‍රශ්න අහන්න එපා. ඉස්සෙල්ලා මම මේ කියලි වුණාට පස්සේ මොකද වෙලාව නේද? වාණිජ බැංකුවක් ඉතින්. මෙතන මෙහෙමයි සමෘද්ධි බැංකුවල අපි දෙන්නා හැම බැංකුවටම ගන්න නීතිය අනුමත කළා. එතකොට ඒ අනුව අපි ගන්න ඕන කට්ටියගේ අපිට 2500ක් විතර ගන්න ඕනේ. අපි 8500ක් අරගෙන 1568කට අපි ඔක්කොම නීත්‍යානුකූල පත්වීම් ලිපි ලබා දුන්නා. ඒගොල්ලන් ඔක්කොම ට්‍රේන් කරලා ඉවර වෙලා ඒවට දාන්න ඔක්කොම රැකියාව ඔක්කොම දීලා තියෙනවා. නමුත් දැන් වෙනකොට බොහොම අසාධාරණ විදිහට අපේ නිරෝෂන් මැතිතුමා කියපු විදිහට ඒ කට්ටියට රැකියාවට එන්න එපා. ඒ කියන්නේ නීති විරෝධී ලෙස. හරි? ඒගොල්ලන්ට ලියුමක්වත් දෙන්නේ නැතුව බලෙන් ඒගොල්ලන්ව රස්සාව නවත්තල ඉවර වෙලා ඒ වගේ කටයුත්තක් තමයි කරගෙන යන්නේ. එතකොට ඒකට අපි නීත්‍යානුකූලව පියවර ගන්නවා. ඒ ළමයි වෙනුවෙන් ඒ හැම නඩුවකටම අපි අපීල් කෝට් එකේ ඒ වගේම ඊළඟට සුප්‍රීම් කෝට් එකේ අපි උසාවියට ගිහිල්ලා ඒගොල්ලන්ට සාධාරණ ඉෂ්ට කළා. මම ඒකට පොඩි පිළිතුරක් දෙන්නම්. මෙතුමා උත්සාහ කරලා තින්නේ මට පේන හැටියට මේ සමෘද්ධි බැංකුව වාණිජ බැංකුවක් කරන්න. මොකද ටෙලර් මැෂින්ස් දාන්නයි මේ කටයුතු සියල්ලම එනකොට වාණිජ බැංකුවක ප්‍රධාන ලක්ෂණය තමයි චෙක්පත් නිකුත් කරන්නේ. නෑ. ඇයි නැත්නම් බැංකුව වාණිජ බැංකුවක් නෙමෙයිනේ.
සමෘද්ධි ලබා දෙන අයගේ හරි ඒගොල්ලෝ ඉතිරි කරන මුදල ඒක බැංකුවට දීලා බැංකුවක් හැට පවත්වාගෙන යනවා. සමෘද්ධි බැංකුව ගණනාවක් තියෙනවනේ හැම මේ ප්‍රාදේශීය ලේකම් කොටස. ඒතරු සමෘද්ධි බැංකුවල වැඩ කරන පිරිසක් ඉන්නවා. සමෘද්ධි මේ නිලධාරින්ගෙන් කොටසක් බැංකුවල වැඩ කරනවා. කොටසක් ෆීල්ඩ් එකේ වැඩ කරනවා. මොකද වසම් 14035ක 14035ක් ඉන්නවා සමෘද්ධි සංවර්ධන නිලධාරින්. අනිත් පිරිස තමයි මේ බැංකුවල ඉන්නේ. ඒතරු බැංකුවල විශාල කාර්යභාරයක් එයා අතර වෙනවා. මොකද එයාට අවශ්‍ය යම් සුළු ව්‍යාපාරික ණය ආමංගල අවස්ථාවක දින අය විවාහයක දින අය මේ සිළුම දේ ඉන්නේ එතනින්. ඊපස්සේ ඒවා අපහු ගෙවනවා. ඒතර ඒ කාරණේට ඒ ආකාරයෙන් තියෙද්දී දැන් මෙතුම උත්සාහ කරලා තින්නේ මේක ඊට වඩා එහා තාක්ෂණයකට ගෙනියන්න. හැබැයි ඒක දරා ගන්න පුළුවන් ප්‍රාග්ධනයක් සහ ඒක ඒ බැංකු ක්‍රමයක් තුල ඒක සංවර්ධන වෙන ආකාරයන තමයි මේ බඳවගෙනින් කරන්න තිබුණේ. අපි අද කැඳවුවේ 20/20 මැතිවරණයට අපි සූදානම්ද කියලානේ. දැන් මට පුංචි ප්‍රවේශයක් මට තප්පර කීපයක් ඕනේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණයි අතර තමයි දැවැන්ත පරතරයක් තියෙනවා කියන පණිවිඩය මේ ගිවිච්ච තුන් මාසය තුළ එක්සත් ජාතික පක්ෂය සහ ප්‍රතිවිරුද්ධ දේශපාලන කඳවුරු ප්‍රකාශ කරේ. හැබැයි ඉවෙනුයි පරතරයක් තිබුණු තැනක අපි පාර්ලිමේන්තු මැතිවරණය සඳහා මහ මැතිවරණය සඳහා අවශ්‍ය ගිවිසුම් ගහලා ඉතා ශ්‍රේණියකින් මේ දින පැය ගානකින් අහවර කරලා ඉවර කරලා තියෙනවා. හැබැයි අද ගැටලුවක් නැතුව අද එක්සත් ජාතික පක්ෂය තව වෙනකන් පක්ෂයේ නමක් නැහැ, සලකුණක් නැහැ. අපි අහනවා ඔබතුමාගෙන් දයගමගේ මැතිතුමා මේ එක්සත් ජාතික පක්ෂයේ ඉතිහාසයේ දරුණුම බෙදීමට ලක් වෙලා තියෙන වෙලාවක් මැතිවරණයේදී ලබන අන්තිම පරාජය ඔබතුමාලා ලබන්නේ. අපි කියන ඔබතුමාලගේ ඔබතුමා දැන් ප්‍රකාශ කරන රනිල් වික්‍රමසිංහ මහත්තයා දිගින් දිගටම කිව්වා අගමැති මේ ජනාධිපති අපේක්ෂකකම දෙන්නේ නැහැ කිව්වා. ඊට පස්සේ විපක්ෂ නායකකම දෙන්නේ නැහැ කිව්වා. දැන් අගමැති අපේක්ෂකත්වය අරන් සජිත් ප්‍රේමදාස මහත්තයා කණ්ඩායම ඇවිල්ලා තියෙනවා. ඔබතුමා නියෝජනය කරන්නේ මේ පක්ෂය ඇතුලේ මේ මිනිස්සු පීනවන මිනිස්සුන්ට ඔබතුමා මේ මොන දේ කිව්වත් වැඩක් නැහැ. මිනිස්සු මේ සත්‍ය දන්න ඔබතුමා කියන්න ඔබතුමා නියෝජනය කරන්නේ මොකක්ද අවශ්‍ය සලකුණ කියලා ඔබතුමා ඍජුව කියන්න අපිට. ඒ කියන්නේ ඔබතුමා ගලබන වෙන්න ඕනේ එක්සත් ජාතික පක්ෂයේ තියෙන ප්‍රශ්නේ අපි විසඳගන්නවා. ඔබතුමාට කියන්න තියෙන දේ කියන්නේ බණ්ඩාරනායක මහත්තයත් එක්සත් ජාතික පක්ෂයේ මිනි පෙට්ටි අන්තිම ඇනේ ගැහුවා කිව්වා. බැරි වුණා 60 මාර්තු වෙනකොට අපි ආණ්ඩු පිහිටෙව්වා. 70 සිරිමා බණ්ඩාරනායක මැතිණියත් කිව්වා. එහෙම එක්සත් ජාතික පක්ෂේ නැති කරන්න මහින්ද රාජපක්ෂ මහත්තයා ප්‍රබල විදිහට බැලුවා. අපෙන් 18ක් අරන් බැලුවා. එහෙම කරන්න බෑ. හැබැයි මතක තියාගන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපේ සිරිසේන මහත්තයා විනාශ කළා. දැන් ඔබතුමාට ප්‍රශ්නයක් නැහැ. නෙළුම් මොකද පොහොට්ටු ආප්පයක් උඩින් තියාගන්න අවස්ථාව දීලා තියෙනවා. මගේ ප්‍රශ්නේ තියෙන ඇමතුමාට ඇමතුමා ඔබතුමාලා වැටහ පේයි ටැක්ස් ඇතුළු සියලුම ටැක්ස් වලින් බිලියන් 600ක් අඩු කරන රටේ ආදායමෙන් තුනෙන් එකක් නැති කරගත්. ඒ අතර තමුන්නාංශයෙන් මම මේක ඔබතුමා නොදන්නවනේ ඔබතුමා පෙට්‍රෝලියම් භාරයේ අමාත්‍යවරයෙක් ඉදිරියේ අද මම දවසේ කියනවා IOC සමාගම පෙට්‍රල් රීටේ රුපියල් 24.75 ගෙදර රයිනවා. මේ මොහොත වෙනකොට ආණ්ඩුවට කෂේරුවක් නැහැ. රුපියල් 1000ක බද්දක් ගහන මේ මොහොතේදී මතක තියාගන්න මේ වංචාව බරපතලයි. මෙරටේ අහිංසක EPF මිනිසුන්ගේ සල්ලි හොරකම් කළාට වැඩිය ග්‍රේන් එලිවේටර්ස් එකේ බ්‍රවුන්ස් එකේ සහ ලාෆ් මුදලාලියේ කොටස් ගත වැඩිය බරපතල ගනුදෙනුවක්. මතක තියාගන්න දවසකට පෙට්‍රල් ලීටර් 150,000 ලා විකුණනවා ලංකාවේ හොඳම ෂේ 250ක. මතක තියාගන්න අද බොරදෙල් ලීටරේ රුපියල් 51යි රුපියල් 15 ඒ නිසා ඔබතුමාගේ මම ගෞරවයෙන් ඉල්ලනවා මතක තියාගන්න මේ රජය මේක නොගහන තාක්කල් මාසයක් නොගහ හිටියොත් මේ බද්ද මාසයක් නොගහ හිටියොත් දැන් පටන් ගන්න තියෙනවා. මතක තියාගන්න 183,500ක් අපිට අහිමිනේ. මේ නිසා දවසකට විතර 152,000 ආදායමක් ආණ්ඩුවට එන්න තියෙන නැති කරන ආණ්ඩුව දන්නේ නැද්ද? නෑ ආණ්ඩුව දන්නවා. ආණ්ඩුව බබා නෙමෙයි. ආණ්ඩුව මේක IOC එක්ක ඩීල් ගෙලිය විසඳ ගන්නවා.
ඒක කියන්නේ ඔය නිසා ඔබතුමා වගේ විශේෂ විශේෂ දන්න ඇමතිවරයෙක් විදියට ආණ්ඩුව මේ විදියට කට්ටි පැන පැන ලාෆ් මේ මේ IOC සමාගමට මේ විදියට ලාභය අරගෙන යන්න දෙන්නේ ඔබතුමා දන්නවා රුපියල් 6ක් වැඩි ප්‍රයිස් එක ඒ 6ක් භුක්ති ඉඳගෙන මෙතනත් 18යි 50 භුක්ති ඉඳනකොට ඇයි ආණ්ඩුවට කෂේරු නැත්තේ වහම බද්දක් ගහලා මේ දවසකට යන මේ මුදල අය කරගන්න විලාඩු කරන්න බද්දක් කියන්නේ දැන් ඉලාදු කරන්නේ සම්මුන්නාසෙලා මත ඒක ඉතුරු කොට සම්මුතු වුණා අපේ මිල සූත්‍රය අයින් කළා මිල සූත්‍රය දැක්බනම් අද වෙනකොට ලීටරයක් රුපියල් 118 දෙනවා නමුත් ඔබතුමාලා මේ කරපු වැඩෙන් ජනතාවටත් නෑ ආණ්ඩුවටත් නෑ අර ඉන්දියන් IOC සමාගමේ තුමා කියපු IOC සමාගම ඔය ඩකින් මම ඒක කොටස් දෙකක් කළා ඔබතුමාණුත් ප්‍රශ්නයක් අහනවා එකක් තමයි තෙල් මිල දැන් මේ පසුගිය සති කිහිපය තුල කොරෝනා වෛරස් එකත් එක්ක එන්න පටන් ගත්තාම තමයි වැඩිවීමක් වෙලා අඩු වුණේ මොකද චීනය තමයි ඉරානයේ වැඩිම තෙල් ප්‍රමාණය ගන්න තීන තහංචියත් එක්ක ඊළඟට ලෝකයේ විශාල තෙල් පරිභෝජනයක් වෙනවා. ඒතකොට චීනයේ අවුරුදු ප්‍රසමය සහ කොරෝනා එකත් එක්ක ආවහම ඉල්ලුම අඩු වුණා. ඒ ඉල්ලුම අඩු වීම තමයි ලෝක තෙල් වෙළඳපොළට බලපාලා සාමාන්‍ය ඩොලර් 69ට විතර තිබිච්ච එක තමයි දැන් ඔය කියන 56කට වගේ අඩු වෙලා තියෙන්නේ. 51යි. හැබැයි මතක තියාගන්න තෙල් සංස්ථාව ඇනවුම් කරද්දි ස්පොට් නෙවෙයි ගන්නේ දැන් ටර්ම් ටර්ම් ගන්නවනම් මාස 3න් එහාට තමයි ටර්ම් යන්නේ මාස 3 4 5 6 ඒ විදිහට ඒක ටර්ම් කොන්ට්‍රැක්ට් එකකට ගිහිල්ලා තින්නේ මේට මාස 3කට කලින් ඒක මාස 3කට කලින් තිබිච්ච මිලත් එක්ක තමයි ෆෝඩ් ගිහිල්ලා තින්නේ එක්ස්චේන්ජ් කොන්ට්‍රැක්ට් එකකට එතකොට දැන් මේ සති 3ක් ඇතුළත මේක අඩු නැයි කියලා මේ එන තෙල් වලට බිලට ගෙවන්න වෙන්නේ මාස 3කට කලින් එකඟ වෙච්ච මිල ඒක නිසා මේක ෂණික වඩු කරන්න බෑ මේ මේ විදිහටම මිල අඩු වෙලා පොඩකින් මම අනිත් එකට එනවා IOC එකට එනවා මේ විදිහටම මිල අඩු වෙලා තව මාසයක් හමාරක් ගියා නම් අන්න එතකොට දැන් යනුම් කරන තෙල් එනකොට ඒකට අඩු කරන්න පුළුවන් එක ඒක හැමදාම වෙන දෙයක් ඊළඟ කාරණේ තමයි සාමාන්‍යයෙන් මේ වගේ තෙල් මිල අඩු වෙනකොට මම තෙල් කර්මාන්තේ බාරව ඉන්නකොට අපි කරන්නේ අර IOC එක අධික ලාභ ලැබීම වළක්වන්න අපි ඒකට වෙනම බද්දක් ගන්නවා එතකොට ඒ බද්ද ගැහුවෙන් පස්සේ ඒගොල්ලන්ට ලාභ ප්‍රමාණය අඩු වෙනවා ඒ බද්ද රජයට එනවා ඒක තමයි කරන්නේ. ඉතින් ඒක ආණ්ඩුව කරાવી ඒක කලබල වෙන්න එපා. දැන් මම ඔබතුමාගෙන් ප්‍රශ්නයක් අහනවා. දැන් පොඩ ඒක තමයි අහන්නේ පොඩ ඉන්නකෝ. දැන් ඔබතුමාලා වංගර සමරුවේ ඇමතුමා දැම්ම මිල සූත්‍රයක්. හරි. ඒක දැම්මේ මෙන්න මෙහෙම. හරි. P සමානයි V1 V2 V3 V4. දැන් ඔබතුමා කියන්නේ මේක මොකද්ද කියලා? නෑ නෑ ඔය මිල සූත්‍රය ඔබතුමා මිල සූත්‍රය ගැන කිව්වනේ දැන් මට කියන්න P සමානයි V1 V2 V3 V4 කියන්නේ මොකද්ද හරි ඕක ඔබතුමා මගෙන් අහන එක අසාධාරණයි එහෙනම් මං කියලා දෙන්න හරි සෙන්ට්‍රල් බැංක් එක එහෙනම් මං කියලා දෙන්න කියන්නේ ඔව් ඔබතුමා මිල සූත්‍රය ගැන කිව්ව නිසායි මං ගැහුවේ මං කියන්නේ මිල සූත්‍රයෙන් නිසා ජනතාවට මිල අඩු වෙන අවස්ථාවක් තියෙනවා නෑ ඔකේ පොඩ පොඩක් ඉන්නකෝ ඔබතුමා දැන් ඔබතුමාත් කියන මම මේ කියන්නේ මෙතන සූත්‍රය හදන්නේ අපි ගෲප් එකක් නේ අපි ගෲප් එක ඕනෙක් කියන උත්තරේ ඔබතුමා කියන්නේ P සමානයි V1 V2 V3 මේක අපි අරගත්තේ එක්කම නෑ නෑ ඉන්න මං කියන්නේ පොඩක් ඉන්න කියන්නේ දැන් ඔබතුමාලගේ ඔබතුමානේ පටන් ගත්තා නේ ඕකේ මං කියලා පොඩ අහගන්න මං කියලා දෙන්නද දැන් නැත්තම් දැන් නැහැ කියන්නේ ඔබ ඔබතුමාගේ ටියුෂන් පන්තියට මේ වෙලාව ගෙන්නම් අපි නේ සරලයි මට එච්චර වෙලා නැහැ මෙතුමාගේ ටියුෂන් පන්තියට අපි හතර දෙනා මෙයන් වෙලාව හරිද එන්න නෑ එච්චර වෙලා නැන්නේ මං කරන්නේ සමීකරණය අහගන්න ඔබතුමාලා ඉගෙන ගන්නවා කියන්නේ ටියුෂන් පන්තියට දැන් අපිට ඕක ඉගෙන ගන්න ඕන නැහැ වෙලාව නැහැ නේ ඔබතුමානේ විනාඩි 10 ඉන්නේ පොඩක් මං එතුමාලා අහන්නම් එතුමාලා කියන හොඳයි පොඩක් පොඩකින් අහගන්න ඔබතුමාගේ ටියුෂන් පන්තියට වෙනෙම ඉන්න දැන් නැත්තම් අහගෙන ඉන්න මං අර එතන කිව්වේ දන්නේ නැහැ එකදේ කියන්නේ තියෙනවා ඔබතුමා ඉන්නව මං කියලා දෙනවා P පොඩක් ඉන්න P කියන්නේ ප්‍රයිස් පොඩක් ඉන්න P කියන්නේ ප්‍රයිස් V4ම කියන්නේ වේරියබල්ස් විචල්යන් V කියන්නේ බැරල් එකක මිල ෆ්ලැට් රේට් එක සිංගප්පූරු හරි ඩුබායි හරි ඔබතුමා ඉන්නව මට අඩු වුණාම අපේ අන්තිමට ෆයිනල් ප්‍රයිස් එක අඩු වෙන්නේ නැහැ කියලා දෙන්න දෙයත් අහගන්න ලෑස්ති සම්හිත්‍ය වෙනස් වෙන්නේ නැහැ සම්හිත්‍යක ඇහුවහම මල්ලේපොල් කියන්නේ V2 කියන්නේ ඉඳ හිටම් ප්‍රීමියම් එක අදිභාරය හරි හැමදෙස්සම අදිභාරයක් තියෙනවා ආනෙනේ කිරීමේදී ඊළඟට V3 කියලා කියන්නේ ඉඳන් හිටම් අපි ගන්න අපිට අපිට මුදලට නෙමෙයි අපි ගන්න ණයට එතකොට ලයිව් ප්ලස් ඉන්ටරෙස්ට් රේට් එක තමයි V3 කියන්නේ V4 කියලා කියන්නේ එක්ස්චේන්ජ් රේට් එක ඒ මේ හතරම වේරියබල්ස් තව වේරියබල්ස් ඉන්නවා VN කන්න දාන්න පුළුවන් හැබැයි අපේ ආණ්ඩු කාලෙදි ඉඳන් මේක මේ වේරියබල්ස් වේරි වෙන ප්‍රමාණයට වෙනස් කළේ නැහැ
එතකොට මංගල සර්මිරා ඇමතුමා මේක සුප්‍රීම කෝට් කිව්වහම 100ට දුන්නේත් නෑ මොකද්ද සුප් මතකනේ එතුමාලා ඔබතුමාලා ගියා සුප්‍රීම කෝට් එකට තීන්දුව කරන්න බෑනේ විල කීයද කියලා එහෙනම් ඉතින් ඒක තීන්දුව කරන්නේ වෙළඳ පොළනේ හරි වෙළඳ පොළ තමුන්නාසලා ෆික්ස් ප්‍රයිස් තියාගන්නේ එතකොට මේ වේරියබල් එක මොකද වෙන්නේ නෑ ඒක ඕක සාමාන්‍ය ක්‍රම වේදී ඒක පදනමක් මතනේ කරන්නේ කොහොම මේ මොන පදනමක්ද ඒ කාලේ මන්ත්‍රීතුමා අහගන්න විශ්වගේ ගෑනු ජාති අහක අහගන්න නැත්තම් ප්‍රශ්නයක් නෑ ඔබතුමා ප්‍රශ්න අහලා ඉවරයි ඔයාලා ඉවරයි උත්තර දෙන්න ඔබතුමා දන්නවා මේ රටේ මුල්්‍ය මණ්ඩලයේ නායකත්වය ගන්නේ මහා බැංකුවේ සභා මහා බැංකු අධිපතිතුමත් ඉන්නවා ඒ වගේ මුදල් අමාත්‍යාංශයේ ලේකමුත් ඉන්නවා ඒවකට 2011 පීබී ජයසුන්දර මහත්මයා සහ නිවාඩ් කබ්‍රාල් දෙදෙනා මිද්දි පීසී හවුස් ආයතනයේ රිෂාන් මහත සතු කොටස් බ්‍රවුන් සමාගමේ කොටස් මිලියන් 4ක් රුපියල් 280ට ගන්නවා ගරු ඇමතුමනි හැබැයි මේ කොටසක් ෆන්ඩ් මැනේජර්ස්ලා දන්නෙත් නැහැ එදාන් පස්සේ කවදාවත් උඩ ගිහින් නැහැ ෂෙයා ප්‍රයිස් එක. එදා ඉඳන්ම බහිනව අද වෙනතුරු. අද ප්‍රයිස් එක රුපියල් 80යි එමුතුමනි. ඒ අනුව මෙතන වෙලා තියෙන අලාභය ඔබතුමාට එදා මිලියන් 1120ක් දීලා ගත්ත ෂෙයාස් අද වටින මිලියන් 300යි. ඒ අනුව මිලියන් 800ක අලාභයක් වෙලා තියෙනවා. දෙවනුවට ගන්නවා ග්‍රේන් එලිවේටර් ෂෙයාස් කාගෙන්ද ගන්නේ මිලියන් 6ක් රුපියල් 195 ගානේ ඌට තමුන්නාන්සලා බොන් ගන් දෙනු ගැන කියන ඇලෝසියස්ගේ ඇලෝසියස්ගෙන් අරගෙන මිලියන් 1170කට අද වටින්නේ රුපියල් 65යි හැමතුමනි මම ඔබතුමාගේ ප්‍රශ්නේ දෙන්නේ එතකොට ප්‍රශ්නේ දෙනා උත්තරේ වඩා කාලේ මිලියන් 880 තුන්වෙනි ගනුදෙනුව තමයි ලාෆ් වැගොඩ පිටිය ජනාධිපති හිටපු ජනාධිපති මිත්‍රයාගේ කොටස් 110ක් මිලියන් 35ක් රුපියල් 50 DPF එක ගන්න මේ සේවක අර්ථ සාධකේ තරම් දෙන්නේ අද වටින්නේ රුපියල් 18යි මිලියන් 680ක පාඩුවා ඒ අනුව ඇමතුමනි මේ වෙනකොට මිලියන් 2700ක අලාභයක් වෙලා තියෙනවා ඒක ඔබතුමා බැංකු කරුවේ අපි ඔබතුමා බැංකු කරුවේ ඔබතුමා දන්නවා මේ තන්පතුව 2011 දී කොටස් වෙළඳපොලේ ආයෝජනය කරලා හිටියනවා කොටස් වෙළඳපොලේ ආයෝජනය ඔබතුමා කියන ප්‍රශ්නේ මට තේරෙනවා 107 වෙන අහන්න ඕනේ මම 107 පොලියට මිලියන් 2880ක් පොලියට ඒ අනුව මිලියන් 5780ක් ජාතියේ නැති කරපු මේ මොනිටරි බෝඩ් එක ගැන ඔබතුමාට හිරිකිතක් දැනෙන්නේ නැහැ නේද? හරි හරි. එහෙනම් පොඩක් දැන් ප්‍රශ්න අහලා ඉවරයි. පොඩකින් දැන් ප්‍රශ්න අහලා ඉවරයිනේ. දැන් මගේ උත්තරය අහගන්න. හොඳයි. හරි. මම ෆෝමියුලා දෙන්නේ නැහැ. ඔබ හරි ප්‍රශ්නේ ලොස් එක කැල්කියුලේට් කරලා මට උත්තරේ දෙන්න. පොඩකින් අපි නෑ හොඳයි අපි අවස්ථාව ලබා දෙන්න. හරි නොස්බන් වතුමා. හරි අපි ඔබතුමාට අවස්ථාව ලබා දෙන්න. නැද මේ අපිට මේ කඩුවත කරයි යන්න පාරව නැත්තා. හොඳයි. දැන් ඔබතුමා ප්‍රශ්නය අහලා ඉවරයිනේ. මගේ පිළිතුර තමයි ඔබතුමා ওই කරුණ ටික කියන්නේ වෝහාරික විගණන වාර්තා. ඒකත් සම්බන්ධ කරගෙන. හරි. එතකොට මම පැහැදිලිව කියන්නම් මේ 2011 හෝ 2015ට පෙර කිසිම අවස්ථාවක රජයේ විගණනේ බාරව ඉන්නේ අනුකම්ප ව්‍යවස්ථාවේ 154 අනුව විගණන කාර්යපතිවරයා. මූල්‍ය පාලනය තියෙන්නේ පාර්ලිමේන්තුවට. එතකොට මහා බැංකුවේ තියෙන EPF ETF4 ඒ යටතේ තිබෙන ඕනෑම රාජ්‍ය මුදලක් සම්බන්ධ වුණා නම් යම් ආකාරයක ආයතනයකට හෝ ව්‍යවසායකට හෝ එවුණ මෙහිකට ඒ පිළිබඳව පාර්ලිමේන්තුවේ තියෙන කමිටු දෙකකින් තමයි රාජ්‍ය ව්‍යවසායන් කෝප්පකිනුත් පබ්ලික් ඇකවුන්ට්ස් කමිටියකින් අනිත් අමාත්‍යාංශ සහ දෙපාර්තමේන්තුවලවත් විගණන විමසුම් වලට ලක් කරනවා. ඒ කිසිම අවස්ථාවක ඔබ කියන ආකාරයෙන් විගණන විමසුමකට ලක් වෙලා නැහැ ඔය කියන කාරණය මේ වார்த்தාව එනකම්. ඒක නිසා අපි පැහැදිලිව කියනවා විගණකාධිපතිගේ විගණන වார்த்தාවකට උත්තර දෙන්න තමයි බැඳලා ඉන්නේ නැතුව කොහෙවත් වෙන වார்த்தාවකට උත්තර දෙන්න බැඳිලා නැහැ. එක දෙවෙනි කාරණය ශ්‍යාමාකට් එකේ මිලදී ගැනීම වික්‍රීම් සිදු වෙනවා. සමහර ගනුදෙනු වලින් ලාභ වෙනවා. සමහර ගනුදෙනු අලාභ වෙනවා. ඒක තමයි ස්වභාවය ඒ ශ්‍යාමාකට් එකේ යන ගනුදෙනු වල. එතකොට අලාභයන් වෙන වගේම ලාභයන් වෙනවා. එතකොට ලාභය සහ අලාභය අතර වෙනස ලාභයක් නම් ඒකෙන් ලාභයක් ඇති වෙලා තියෙන නිසා ඔහොම චෝදනා කරන්න එපා. නෑ ඔබතුමා නෑ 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 මේ චිත්‍රයක් කළා. මේ බලන් ඉන්න සමාජය කොහොමද යවනවා? ඒ කොහොමද යවනවා? ඔබතුමාගේ බොරු පිච්ච තමුන්නාසේ නෝගේ ඔබතුමා බොරු තමුන්නාසේ මූලස්ස මොනවද ඔකට?
මොනවද මූලාශ්‍ර? මූලාශ්‍ර මොනවද මූලාශ්‍ර? සෙන්ට්‍රල් බැංකුවේ තියෙන මේ බයිනන්ස් මම කොටස් සෙල් දෙපොලේ ඔබතුමාට චාට් එක දෙන්නම්. හොඳයි. ඒක මේ මේ කොටස් සෙල් දෙන්න. ඒක තමයි මම කියන්නේ. දැන් මෙතන අපි දන්නවා මේ ගණකෙ. අපි ඔන්න වෙනමම තර්ක සාකච්ඡා කරමු ශ්‍යාමාකරව ගයි. නෑ අපේ මාතෘකාව 2020 මහමැතිවරණයට දේශපාලන පක්ෂවල සූදානම්. දැන් මේ 2020 මැතිවරණයට සූදානම් වෙන්නේ මෙහෙමද? අපිට දුරකථන අමතුමක් තියෙනවා. හරි මම ගන්න එපා. දැන් මේ පෙරදුනේ 61000 කි. හොඳයි. 61000 කි පෙරදුනේ. හරි. හරි හරි හොඳයි හරි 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 හොඳයි සුගත් මහත්මයා සුගත් මහත්මයා බඩගෙන හොඳයි සුගත් මහත්මයා නවත්තගමු අපි හොඳයි නෑ නෑ අපිට බෑ අපිට අපිට මේ සාකච්ඡා කරන්න මාව නැත්තා හොඳයි ඍෂි මහත්මයා අපිට දුරකථන අමුතුමක් තිබෙනවා ඊළඟ ප්‍රශ්න ටික අහන්න ආයිබෝන් අවස්ථාවක් තිබෙනවා ආයිබෝන් මහත්මයා ඔව් මම මේ කතා කරන්නේ අපේ ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී දයාගමගේ මැතිතුමාට ඔව් එතුමා මේ මං කියන්නේ ඔලිම්පස් කියන කම්පැනිය දන්නව ඇති ඒ කම්පැනිය හරහා මේ අපේ බුලත්සිංහල ඈගල්ලේ මැල්ලත්හන් දිඳලා කිලෝමීටර් 12ක් නැවත මැල්ලත්හන් දිඳේට මීගහකුඹර හීංගල දිවලකඩ කියන ගම් හරහා පාර ආපත් අතුල සංවර්ධනය කරන්න අර ලොකු බෝඩ් එකක් ගහලා ඒකේ ඇස්ටිමේට් මුදල් දිනා කෝටි 21ක් මොකද දැන් අවුරුදු 4කට ආසන්නයි පාර අතන් අරන් තව කිලෝමීටරයක්වත් තව සංකල්ලා නැහැ. අපි දැන් පුත්සයිකලයක්වත් යන්න බෑ. හොඳයි. උසාවි නඩුවක්. අපි තනේ වැටුණා. හොඳයි පැහැදිලි ඔබතුමියගේ ප්‍රශ්නය එමුතුමා. උසාවි නඩුවක් තියෙනවා ඒක. ඒක මට කිව්වට මම පටන් ගන්න තරම් කම්පැනි එකක් හරිද? නමුත් ඒක උසාවි නඩුවක් තියෙනවා. ඒක ඒකට කතා කරන්න මම හිතත්. හොඳයි. ප්‍රශ්න සීමිත තවදුරටත් අපි අවස්ථාව තව දුරකථනයෙන් කෙනෙක් 2774422 විස්තර දුරකථන මාර්ග තිබෙනවා. ඒක තිබෙනවා. අපි දැන් මේ මම එක්සත් ජාතික පක්ෂ නියෝජනය කරන අපේ හිටපු ගරු ඇමතුම ඇතුළු මගේ මිත්‍රයන්ගෙන් අහනවා ඊළඟ මහා මැතිවරණයේ මොකද්ද ඔයගලගේ උපක්‍රමය හැමදාම බොරුව ජනගත කරන්න බෑ විශේෂයෙන්ම ගරු ඇමතුමාට හිටපු ගරු ඇමතුමාට කියනවා අද එක්සත් ජාතික පක්ෂයේ සිංහල බෞද්ධ නායකයෙක් නෑ ඔබතුමා මේ අර මුසාවාදා වේරමණී ඇතුළු ඉතුරු ටික පිළිපදින්න පුළුවන් නම් අන්න නායකයා වෙන්න පුළුවන් තව අවුරුදු 5ක් 6ක් ඇතුළත. සිංහල බෞද්ධ කමත් එක්ක ඔබතුමාට ඒ ඉඩ තියෙනවා. හැබැයි ජනගත කරන්න එපා මුසාවාදය. ආව වෙලේ ඉඳලම MCC ගිවිසුමක් ගැන කිව්වා අපි මේ වත් කරා. හරි. මම අහන ප්‍රශ්නේ තමයි කොහොමද ඊළඟ මැතිවරණයට තමුන්නාන්සලා මුණ දෙන්නේ කියන එක. ඒකම තමයි දැන් මොකද තවත් ප්‍රශ්නයකට අවස්ථාව ලබා ගන්න පුළුවන් මොන නෑ ආන්න බුද්ධාගමට අපහාස කරනවා බුද්ධාගමට අපහාස කරනවා බාධා කරන්න එපා බාධා කරන්න එපා බාධා කරන්න එපා නෑ බාධා කරන්න එපා බාධා කරන්න එපා බුද්ධාගමට අපහාස කරලා කවදාවත් මේ වැඩේ හොඳයි බඩගින් බඩගින් හරි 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 කළාත් මාත්‍ය නෑ බඩගින් කළාත් මාත්‍ය අවස්ථාව තිබෙනවා මේ වෙනකොට ඇමතුමා රජයේ ඔබතුමාලා පිළිගන්නවා දැඩි මූල්‍ය අර්බුදයකට පත් වෙලා තියෙනවා ඔබතුමාලා කිව්වා වගේ ලොකේෂන් එක දිනා ඉම්ප්‍රෙස් එක නැහැ කියලා කියනවා එහෙම ගැටලුවක් තියෙනවා එතකොට මේ ගැටලුව සිද්ධ වුණේ ඔබතුමාලා නිසි පදනමක් නැතුව තර්කයක් නැතුව සහ දැක්මක් නැතුව මේ පසුගිය දින කරපු බදු සංශෝධන වලින් මේ වෙනකොට බිලියන 600කට වාර්ෂික බදු අහිමි වෙනවා මේ කරපු සංශෝධනයේ හරහා ඒ වගේ මේ සංශෝධනයේ හරහා ජනතාවට ලැබුණු ඔබතුමාලා බලාපොරොත්තු වුණු ප්‍රතිලාභ කිසිවක් මේ වෙනකොට ලැබිලා නැහැ ජනතාවට අවශ්‍ය කරන ජීවන විද්‍යම් පහත වැටෙනවා බඩු මිල පහත වැටුන්නේ නැහැ මගේ ප්‍රශ්නය මේ බිලියන 600 කෙටි කාලීනව මේ ඒ කියන්නේ මාසයකට අවම වශයෙන් බිලියන 50ක් අයින් වෙනවා. දැන් මාස 3ට බිලියන 150ක් අයින් වෙලා තියෙනවා මේ රජයට. ඒ නිසා තමයි මේ රජයට අද ගෙවා ගන්න බැරි ප්‍රශ්නයක් මතුවලා තියෙන සියලුම බිල්පත් අද හිඟ වෙලා තියෙන්නේ. මේ සඳහා කෙටි කාලීනව ඔබතුමල්ලගේ වැඩපිළිවෙල මොකද්ද මේ අහිමි ආදායම නැවත ලබා ගන්න. එහෙම නැත්නම් මහමැතිවරණයෙන් පස්සේ නැවත වතාවක් මේ දරා ගන්න බැරි බදු ජනතාවට පටවලා මේ මුදල් අය කරගෙන මේ සැලැස්ම තියෙන කෙනෙක් අය මට දැනගන්න. ඔව්. ඊටම පැහැදිලිව කියන්න ඕනේ මේ වැඩ් බදු සහ පේයි ටැක්ස් එක අඩු කිරීම තුලින් විශාල පිරිසකට සහනයක් ලැබුණා. ඒක නැහැ කියන්නේ බෑ විශේෂයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දන්නවා රුපියල් 16000ක් වැටුපේ
ඉතුරු වුණා පේ ටැක්ස් එක කපන එක. හැම මන්ත්‍රීවරයෙකුටම මන්ත්‍රීවරු හෙඩ් එකක් දුන්නේ. එතකොට පෞද්ගලික අංශයේ රාජ්‍ය සේවකින්ගේ ඔය පේ ටැක්ස් එක නිසා යම් ප්‍රමාණකින් වැටුප වැඩිුණා හා සමාන වුණා ඒක කැපෙන එක අඩු වීම. ඒතර පොඩකින් නෑ ඔබතුමාලා බලාපොරොත්තු වුණේ මට උත්තර දෙන්න දෙන්නේ අපේ එතුමාගේ අස්ත. ඔබතුමා අවසර දෙන්න ප්‍රශ්නයක වරක් විතරක් අහන්න. හරි ඔබතුමා. ඊට පස්සේ මගේ උත්තර දෙන්න නැහැ ඊළඟ ප්‍රශ්නය අහන්න. අතුරු අපේ පාර්ලිමේන්තුව වගේ අතුරු ප්‍රශ්නේ. දැන් එතකොට වැට් එක අඩු කිරීමෙන් රුපියල් බිලියන 580ක විතර ප්‍රමාණයක ආදායමක් ඇහුණු අහිමුණා වගේම අද මේ රටේ සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයන් බරපතල කඩාවැටීමකට ලක් වුණා. ක්‍රිබ් එකට ගිහිල්ලා තුන දහස් ගණක් නෙවෙයි ලක්ෂ ගණක්. සමරුන්ට ණය ගන්න ක්‍රමයක් නැහැ. මේ සියල්ල මිලියන 300ට අඩු සෑම එකකටම. ඒ සහනය ලබා දෙන්න විතරක් නෙවෙයි පරාට එක්සියුෂන් වලට ගිහිල්ලා තුන දහස් ගණක්. ඒක නැවැත්වුවා ආණ්ඩුව ප්‍රතිපත්තිමේ තීන්දුවක් අරගෙන. මේ සියල්ලම කළේ එදා මේ අතුරු සම්මත ගිණුමෙන් මුදල් වෙන් කළ තින්නේ අප්‍රේල් 30 වෙනකම්. පුනරාවර්තන වීදම් සහ ඔය කිව්ව දැන් ඔබතුමා කිව්ව විදිහට ඔය ගම්පෙරළියට පවා ඇලෝකේෂන් එක තිබ්බට ඉම්ප්‍රෙස් එක තිබුණේ නැහැ. මේ තාම යන්නේ අගෝස්තු ඔක්තෝබර් මාසේ සම්මත කරපු අතුරු සම්මත ගිණුම. ඒ නිසා අයවැය ලේඛනයක් අපි ඉදිරිපත් කරන්න ඕනේ. ඒ අයවැය ලේඛනය අනුව තමයි ඒක මේ 2020 වර්ෂයේට ඉතුරු ටික ක්‍රියාත්මක කරන්නයි මාස 7කට මේ මාස 7ක් වෙන මේ මාස 8ක් මාස 8කට ක්‍රියාත්මක කරන්නයි ඊළඟට දිගු කාලිනව සෞභාග්‍ය දැක්මත් එක්ක ආර්ථික ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන්න කෙටි කාලින සඳිගු කාලින වශයෙන්. ඒතර ඒ සඳහා අයවැය යෝජනාවක් එක්ක තමයි ඔබතුමාලා අහන ප්‍රශ්න විසඳුම දෙන්නේ. විසඳුම දෙන්න තියෙන්නේ මේ මාසයේ අයවැය ලේඛනයේ. හැබැයි දැන් මේ ප්‍රශ්න අහලා හරියන්නේ නැහැ මගෙන්. ඒකට විසඳුම අපි දෙනවා ඒ අයවැය ලේඛනයේ. ඊළඟ කාරණේ මම පැහැදිලි එක කාරණයක් කියන්න ඕනේ. අර ඔබතුමා සඳහන් කළානේ අර මෙච්චර ගණක් අස්කලා මෙහෙමයි කියලා හිටන් අපි දැක්කා මැතිවරණයේ ප්‍රකාශන පත් කළේ උරුණැම් පස්සෙත් දිසාපතිවරුන්ට දිස්ත්‍රික් ලේකම් කාර්යාල 25ට 250 ගන්න එවුවනේ 7500ක් ගන්න ඉඳන් 30 විශාල ප්‍රින්න ඒ විතරක් නෙමෙයි ලේක් හවුස් ආයතනයේ 177ක් හරි කාර්ය සාධනත් එක්ක තමයි වැටුප් වැඩි කරලා තිබුණේ හැබැයි ඔබතුමන්ලගේ කාලේදී 177ක් දෙනුනට එකවර වැටුප් වර්ධක පහක් දීලා තිබුණා මේ ඒකත් එක්ක තමයි ඔබතුමා ඔබතුමට හරියට තොරතුරු දීලා නැහැ ලේක් හවුස් ආයතනයේ සේවකයෝ ඒකයි මේ ප්‍රශ්නේ ඉතින් මගේ පිළිතුරු ඒක මගේ පිළිතුරු ඒක ඒ නිසා ඔය කිසිම සේවකෙක් එහෙම ඩොට්ට දාලා නැහැ කාඩර් එකක් අප්‍රූව් කරගෙන නැහැ බජට් එකක් අප්‍රූව් කරගෙන නැහැ. අවසාන මාස දෙකේ දීගෙන දීගෙන ගියා. ඒක තමයි උනේ. එහෙම කරන්න බෑ. එහෙම කරන්න බෑ. මොකද ඔය තියෙන සිළු පිරිස් වලට සාමාන්‍ය පෙළ නැති අයට පුළුවන් අපි ලක්ෂයක් ගන්න වැඩසටහනට ඇතුළත් වෙන්න. උපාධිධාරීන්ට පුළුවන් ඒ සඳහා වැඩ කරන්න. මේකක්වත් මැතිවරණ පොරොන්දු නෙමෙයි. මැතිවරණයෙන් පස්සේ ජනාධිපතිතුමා විසින් හරි අඩු ආදායම් ලාභී ලක්ෂයක් අපිට එතනින් උඩට ගන්න පුළුවන්. රජයේ රැකියාවක් ඒක නෝ ලැබෙන පුහුණුව දීලා හිටන්. උපාධිධාරී 53000ක් අපි ගණනය කරලා තිබ්බා රැකියාව විරහිතව ඉන්නවයි කියලා. ඒතකොට මොකද්ද කළේ? මේ අවුරුදු 4ක් තිස්සේ 500ක් වෙච්ච ග්‍රැජුවට්ස්ලා. ඒතකොට ඒ නිසා ඔබතුමන්ලා අවුරුදු 4මාරේ මැතිවරණයක් උන්ට අන්තිම මාස කීපෙදී පටන් ගත්ත සමෘද්ධි දෙන්නයි රැකියාව දෙන්නයි මේ ඔක්කොම කිසිදු සැලැස්මක් නැතිව. මේ අපි සැලැස්මක් ඇතුවේ මේ වැඩපිළිවෙල සෞභාග්‍ය දැක්මත් එක්කනවා මහින්ද චින්තනය අපි ක්‍රියාත්මක කළා දේවතාවා වෙනුවෙන්. ඒ වගේම සෞභාග්‍ය දැක්මත් අපි ක්‍රියාත්මක කරනවා. කෙටි ප්‍රශ්නයක්. මතර ගුවන්තුරුපල් දැන්නේ. හොඳයි. කෙටි ප්‍රශ්නයක්. ඔය ප්‍රශ්නයක් අසන්න අවශ්‍යයි. දයගමගේ ගරු මන්තුමා මේ සමෘද්ධි අධිකාරියේ සමෘද්ධි මේ නිවාස සංවර්ධන අධිකාරියේ රැකියා දුන්නේ මොකද්ද කාඩර් එක? දැන් මෙතනදී මෙතුමා කිව්ව චෝදනා කරන්න ඕනේ. දැන් ඔබතුමා ආන පස්සේ දිනවනේ මගේ ආමාත්‍යංශයක කුරුත්තේ මට උත්තර දෙන්න පුළුවන්. හරි. නෑ දැන් චෝදනා වුණා මෙතනදී. ඒ කැබිනට් මෙතනදී චෝදනා වුණා. මෙතන කරගත්තේ නැද්ද? චෝදනා. මෙතනින් චෝදනා වුණා ඉවත් කරලා කියලා. මෙතනින් චෝදනා කරා ඉවත් කරයි කියලා. නෑ දැක්කා කාඩර් එකක් තියෙන පෙරකියවට බඳවා ගැනීමද? එහෙම නිකන් ආවට ගියාට දාන්න බැහැ. ආවට ගියාට ගොඩ ගහන්න ඡන්ද වේලාව ඉගෙනලා පෝලිං ගහලා මේ රජ රැකිය දෙන්න බැහැ. හරියටම අහලා මම ඔබතුමාගේ මම උත්තර දෙන්න. මම අහන්නද ඔබතුමාගෙන් ප්‍රශ්න ගන්න පුළුවන්ද? මම අහන්නද ඔබතුමාගෙන් රැකියා උත්පාදන වැඩසටහනක් තිබුණා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඩෙන්ගු මර්ධන සහායකයන් බදවා ගත්තා. එයින් 2000 ගණනක් පහුගිය කාලේ පුරා බඳවගෙන සිටියා. ඔවුන්වත් ඉවත් කළා. ඒ අය බඳවගත්තේ මොන කැටගරි එකද මොන කාණ්ඩය යටතේද? නෑ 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 මම අහන්නේ. අපේ රාජසන්න ඔබතුමා පාර්ලිමේන්තුවේ ඇතුලේ ලොකු ආගිවිදයක් ගැඩෙන්නේ. අන්න අන්න ඒ ඔබතුමාලගේ ඔබතුමා අහපු ප්‍රශ්නේ මම උත්තරේ දෙන්න. ඔහම ඉන්න පොඩ්ඩක්. ඒ කාණ්ඩය යටතේම තමයි නිවාස සංවර්ධන අධිකාරියත් බඳවගත්තේ. ඒතකොට මම එන්නේ හැදී ඔතනට නෙමෙයි. ඒ ඩෙන්ගු මර්ධන සහායක ඒකෙන් එළියට දාලා
ජනාධිපති කාර්යාලයේ ඉස්සරහා උද්ඝෝෂණය කරනකොට ජනාධිපතිවරයා එතනට ගිහිල්ලා කියනවා ඒගොල්ලන් අර රැකියා ලක්ෂ්‍ය ඇතුලේ දාලා බඳව ගන්නවා කියලා. මතක තියාගන්න එහෙනම් නිවාස සංවර්ධන අධිකාරියත් ඒ කාණ්ඩය යටතේ තමයි බඳවගත්තේ. ඒ නිසා මේ අයවත් බඳව ගැනීම වගකීම ජනාධිපතිවරයාට තියෙනවා. ඌ ඒකටම පුළුවන් අයදුම්. ආ ඒක තමයි කියන්නේ. අයදුම් කරන්නේ. ප්‍රශ්න විවෘත කරලා තින්නේ. ග්‍රාම සේවකට ග්‍රාම සේවන නිලධාරීන්ට ඒ අයදුම්පත් යවුවනම් ඒවා ටික ඒ ලක්ෂ්‍ය වැඩපිළිවෙලට ඇතුළත් කරන්න පුළුවන්. නිවාස සංවර්ධන අධිකාරිය බඳව ගැනීම කිසිදු නීති වල තත්වයක් නැහැ. හොඳයි මතුමා අපිට අපි තවත් හොඳයි අපි ජනාධිපතිතුමාගේ පිළිගත්තේ මේ හොඳයි අපි අවසන් තව ප්‍රශ්න එක බැගින් අවස්ථා දෙකක් ලබා දෙන්න සූදානම් ඔකේ අවසන් දෙන්න පැහැදිලිවම මේ ලබාගත් ජයග්‍රහණය මේ රටේ සොජාතික ජනයාගේ අරගලයේ ජයග්‍රහණයක් විදිහට තමයි අපි දකින්න නොවැම් ගරු ජනාධිපතිතුමාගේ ජයග්‍රහණය මේ ජයග්‍රහණය විජයග්‍රහණයක් කරන්න අපි කටයුතු කරනවා ඒ වගේම පෙබරවාරි මාසේ 27 වෙනිදාලා පටන් ගන්නවා දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂයේ මූලික වෙලා හංසයාට කතිර ගහලා තමන්ගේ හෘද සාක්ෂියට එකඟව තමන්ගේ පක්ෂයක් තියෙනවා කියලා හිතාගෙන හංසයාට කතිර ගහලා වරද්දගත් ජනතාව එක්සත් ජාතික පක්ෂිකයන් සියලු දෙනා එකතු කරලා ජනාධිපතිතුමාගේ සහ අගමැතිතුමාගේ මේ ගමන සාර්ථක කරන්නත් මෙතුමන්ලා මේ බලා සිටින අපිට කරන්න බැරි වෙනකන් hina වෙන්න බලාගෙන ඉන්න සෞභාග්‍ය දැක්ම වැඩසටහන සාර්ථක කරන්නත් එතුමාට 3-2 ඡන්ද බලයක් කරන් දෙන්න අපි මේ පෙබරවාරි 27 වෙනිදා ඉඳලා හොඳයි 69 ලක්ෂයට ඔබත් එකතු වෙන්න කියලා ජනහව මාලාව තියාගෙන යනවා අපේ අවසාන තවත් ප්‍රශ්න දෙකක් හොඳයි අපි තවත් හදවත මෙතුමාගේ හදවත හොඳයි අපි මම යා තාම ඇප්ලිකේෂන් දාගෙන අපි තවත් එක ප්‍රශ්නයක් ගැන අවස්ථාව ලබා දෙන්න හරි අපි තවත් එක් ප්‍රශ්නයක් බැගින් හරි අපිට මට අවසර දෙන්න මේ කටයුතු කරගෙන යන්න තවත් අපි එක ප්‍රශ්නයක් බැගින් අවසන් කරලා ඔබතුමාට පුළුවන් මෙතුමාගේ ප්‍රශ්නයක් අහලා ඔබතුමාට පුළුවන් මෙතුමාගේ ප්‍රශ්නයක් ඊට පස්සේ අපි අවසාන වශයෙන් අවසන් සභාව කරන්න බාධා වලින් තොරව මෙතුමන් දැන් විනාඩි 5 වගේ ලබා දෙන්න ඕනේ මට ඒ නිසා ප්‍රශ්න තිබුණා නම් එමෙතුමන් අහන්න පුතේට අවස්ථාව තිබෙනවා ප්‍රශ්නක් තියෙනවා අහන්න මේ කරන බාධා ක්‍රමයක් එක ප්‍රශ්න නෑ දැන් බාධා ක්‍රමෙන් තොරව අහන්න පුළුවන් ප්‍රශ්න අහන්න පුළුවන් එක ප්‍රශ්නයක් අහන්න අවස්ථාව දෙන්න අපි එමෙතුමගෙන් අහනවා එමෙතුමත් අවුරුදු 3කට ආසන්න කාලයක් යහපාලන රජ අමාත්‍යවරයෙක් විදිහට වැඩ කළා එතකොට දැන් ඔබතුමා කියපු සමහර සමරු කාරණා කතා කරද්දී ඒ කැබිනට් මණ්ඩලයේ ඔබතුමත් හිටියා මෙතන මතු කරපු සමහර කරුණු කාරණා තීන්දුව ගත්තේ උදාහරණයක් විදිහට ගත්තාම එක්සත් ජාතීන්ගේ සංවිධානයට ගිහිල්ලා මංගල සමරේ මැතුව ඒ වෙලේ හිටියේ නැහැ ඊට පස්සේ දැන් එන කැබිනට් මණ්ඩලවල ඔබතුමා අවුරුදු 3කට ආසන්න කාලයක් නියෝජනය කළා එතකොට ඒ පක්ෂයේ නායකයා විදිහට මෛත්‍රීපාල සිරිසේන මැතුමා පිළි අරගෙන අපිත් එක්ක සම්මානගත වෙලා වැඩ කළා හරි එතකොට ඔබ කොහෙන්ද දෙක දාන්න දැන් අනිත් පැත්තත් එක්ක සංගදාන දැන් අනිත් පැත්තත් එක්ක ඉතින් ඒ නිසා ඔබතුමාගේ මම අහන්නේ ඒක හරිද කියලා දාන්න නේ ප්‍රශ්නයක් විතරම සම්මත කාලය අවසන් ඉතින් ඒක හරිද කියලා දාන්න දැන් මම අහන්න කොට ප්‍රශ්න දිනවා ඔබතුමාගේ ඒක පැත්තකින් දාමුකෝ හරි දැන් සිරිසේන මහත්මයයි රාජපක්ෂ මහත්වරු එකතු වෙලා මේක වැඩි දැන් ඔබතුමා විශ්වාස කරනවද සිරිසේන එමෙතුමා කිව්වා කියපු දේවල් මැතිවරණ වේදිකාවල මම කරගන්නේ ඔබතුමාගෙන් අවසාන වශයෙන් අනිත් ප්‍රශ්නයක් විදිහට අනේ මේ දෙකේම ඔබතුමා කිව්ව අවුරුදු ගානක් නාම යෝජනාවලට අත්සන් කරපු පළපුරුදු අධ්‍යක්ෂින් පුද්ගලෙක් කියන ඔබතුමා විශ්වාස කරනවද සිරිසේන මැතිතුමාටයි රාජපක්ෂ මහත්තයටයි ගමනක් තියෙනවා කියන ගමනක් තියෙනවා මේ රටේ ජනතාව සිරිසේන මහත්තයා කොතනද හිටියේ කොහොමද හිටියේ රාජපක්ෂ මහත්තයා දින 52 දී මේ රට ලබා දුන අපැහැදිලි අත්දැකීමත් එක්ක ඔබතුමා විශ්වාස කරනවද ඒ දෙපළට දැන් එතන වරද්දගෙන තිබුණේ ඔබලා ඔබතුමන්ලා මොකද මෛත්‍රීපාල සිරිසේන ඔබතුමන්ලාට අපේක්ෂකයෙක් හිටියපු නැති නිසා 2015 මැතිවරණය දිනා ගන්න ඔබතුමන්ලා ඊට කලින් සැරෙද්ද මේ ෆොන්සේක මහත්තයා එක්සත් ජාතික පාක්ෂිකයෙක් නෙවෙයි හරි ඊළඟ සැරේ ඔබතුමාලා කළේ එක්සත් ජාතික පාක්ෂිකයෙක් නැති නිසා ජනාධිපතිවරණය ඉදිරිපත් කරන්න ශ්‍රී ලංකා අන්දස් පක්ෂයේ ලේකම්ව කිඩ්නැප් කළා ඒ පැත්තට හැබැයි එතුමා ඒ පැත්තට ගිහිල්ලා ජයග්‍රහණය කළාට පාලන බලය බාරගත්තන් පස්සේ පාර්ලිමේන්තු මැතිවරණය අපි එකතුන්නේ නැහැ නේ අපි දිනසිය ආණ්ඩුවේ කොහෙවත් මම තනතුරු ගත්ත කෙනෙක් නෙවෙයි අපි 2015 අගෝස්තු මාසේ 17 වෙනිදාච්ච මැතිවරණයේදී කිසුම් දේශපාලන පක්ෂයකට බහුතරයක් ගන්න බැරි වුණා එතෙන්දී පක්ෂ දෙකක් හැටගත්ත තීන්දුවත් එක්ක තමයි හිටියේ පක්ෂ මාරු කරපුවා නෙවෙයි ඒක පැහැදිලිව මතක තියාගන්න මෙතෙන්දී උනේ ඒ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා නියෝජනය කරපු ශ්‍රී ලංකා අන්දස් පක්ෂ ප්‍රතිපත්තියයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා නායකත්වයෙන් ගත්ත එක්සත් ජාතික පක්ෂයේ ප්‍රතිපත්ති මේ ප්‍රතිපත්ති අතර ගැටුමක් ඇති වුණා ඒ ගැටුම තමයි දිගටම ආවේ දැන් වෙලා තින්නේ දැන් පොහුට්ටුවේ ක්‍රියාත්මක වෙන ප්‍රතිපත්තිය ශ්‍රී ලංකා අන්දස් පක්ෂයේ ප්‍රතිපත්තිය අතර ලොකු පරස්පරයක් නැහැ. ඉතාලිතාව ආසන්නෙන් තියෙන ප්‍රවාහ දෙකකට එකතු වෙන්න බැරි කමක් නැහැ. හැබැයි දැන් මේක මෙහෙමයි වෙලා තින්නේ මේ නිරෝෂන්. දැන් මේකේ පස්සේ තින්නේ
හරිද? දැන් පසුගිය පාර්ලිමේන්තු මැතිවරණයේදී මේ වික්ටිමයිස් වුණේ මමයි අනුරයාපයි. අපි ලේකම් වරු දෙන්නමනේ තහනම් කළේ මේ මේ මැතිවරණ පොඩි ටිකක් නැග්ගා කතා කළෙත් නෑ මාධ්‍යයට. දවස් 4කට කලින් ඉන්නකො දවස් 4කට කලින් මැතිවරණයට අපි දෙන්නව තමයි මේ මේ තහනම් කළේ. හරි? එතකොට දැන් ප්‍රශ්නේ එතකොට දැන් අපි සතුටු වෙනවා. හරි? දවතුමා කිව්වට අපි ඒ ගිවිසුමත් එක්ක හිටපු කාල සීමාවක් තිබුණා. හැබැයි අපි තමයි ඉස්සෙල්ලා මෙතනින් ඉවත් වුණේ. ඒ ප්‍රතිපත්ති ගැටුම තියෙන නිසා ක්‍රියාත්මක වෙන්න බැරි නිසා. හැබැයි එතකොටත් තව ඉතුරු ඉච්ච පිරිසක් ඉති. දැන් ඒ අපි සතුට වෙනවා. දැන් ඒ පිරිසත් ඒ ඒ ඒ පසුපස ඇවිල්ලා දැන් ඔක්කොම එකතු වෙලා පසුගිය ජනාධිපතිවරණයේ ජයග්‍රහණය කිරීමේදී මේ සීළු ප්‍රගතිශීලී බලවේග එකට එකතු වුණා. ඒක හොඳයි. ඒක තමයි අපිට කරන්න ඕනේ කළ දේ. දැන් අපි මහින්ද රාජපක්ෂ මැතිතුමා නායකයා හැටින් මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ලේකම් වුණා. දැන් ඉතින් දැන් සංධානයක් හදුවා. මහින්ද මහත්මයතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමා නායකයා වුණා. මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සංධානයේ සභාපති වෙලා තියෙනවා. හැබැයි ලේකම් වරු දෙන්න තමයි නැති වුණේ වික්ටිමයිස්. ඒක ප්‍රශ්නයක් නෑ. අපි අපේ අරමුණට උනානේ. මේ සීළු දෙන එක තැනකට අපි වෙන සතුටුයි. දැන් එතන නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. රනිල් වික්‍රමසිංහ මහත්තයා සජිත් ප්‍රේමදාස මහත්තයා එකතු වෙන්න බැරි ඇයි? හොඳයි. හොඳයි අපි අපි හොඳයි අපි අවසන් ප්‍රශ්නේ පොළොව. ප්‍රශ්නයක් කරගන්න එපා. ඒක ගානට එකතු වෙන්න. ඒ ප්‍රශ්නේ උත්තරේ දෙන්න. අවසන් නෑ අවසන් හොඳයි. හරි. මැතුමා බෑ. අපි අවසාන අවස්ථාවක් තිබෙනවා. දයගමගේ හිට බමුතුමාගේ ප්‍රශ්නයක් අසන්න ඔය පාර්ශ්වෙ. එක ප්‍රශ්නයක් අහන්න පුළුවන්. කවුද අහන්නේ? සුන්දනාගේ. ගණනාවක් ඇහුවා ඉතාමත්ම කනගාටු වෙනවා මම ඇසූ ප්‍රශ්න දෙකටම නිවැරදි පිළිතුරු ලැබුණේ නැත. එය මග හැරියා. එනිසා ඉතා පැහැදිලිව මම වෘත්තිවේදීන් සහ විවිධ පාර්ශ්ව නියෝජනය කරන කෙනෙක් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ බැසිල් රාජපක්ෂ මැතිතුමා සංවිධාන ජාලාවක් ගොඩනගලා තියෙනවා විවිධ වෘත්තිකයින් ඉලක්ක කරගනිමින් ගෙවුණු තෙවසරක කාලය තුළ විශාල පිරිසක් ඒකරාශීකරණ උදාහරණයක් විදිහට ඉංජිනේරු පෙරමුණ නීතිඥ වේදින්ගේ සංගම් ශාන්ති කර්ම වේදින්ගේ සංගම් පවා හදලා ප්‍රශ්නේ ගොඩනගලා තියෙනවා. ඒ නිසා අපි කියනවා මේ වෙලාවේ 2020 මහමැතිවරණයේදී මේ රටේ මිනිස්සු තෝරාපත් කරගන්නේ මේ රටේ ජනතාවට අවශ්‍ය ඉතා පැහැදිලිව නිවැරදි යහපත් රාජ්‍ය පාලනයක් එය විනිවිදභාවයෙන් යුක්ත එකක්. ඒ සඳහා තමයි රට පෙළ ගැසෙන්නේ. ඒ නිසා අපි කියනවා අපි පැහැදිලිව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය එකතු වෙලා ගොඩනැගුණු මේ සන්ධානයේ හරහා අපිට පුළුවන් මේ රටේ බලය අල්ලන්න. ඒ නිසා අපි කියන ඔවුන්ට වැඩපිළිවෙලක් නැහැ. අපේ මතය ඒකයි තර්කය. වැඩපිළිවෙලක් නැහැ. අපි මේ වැඩපිළිවෙල ඉදිරියට ගෙන යනවා. ඔබතුමා ප්‍රශ්න කරන්න නැත්නම් හොඳයි. හොඳයි. අපි ඉදිරියට ගෙනියනවා. මම ගරු අමතුමා එක ප්‍රශ්නයක් අහනවා. ඉතමත් අවසාන ප්‍රශ්නේම පසු අවසාන ප්‍රශ්නේ. ඒකම ප්‍රශ්නයයි. මේ දවස්වල ඔබතුමන්ලා මේ ජනාධිපතිතුමත් එක්ක රටවටේ හිංගමන යනවා 3-2 බලයක් ඉල්ලගෙන. මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා. ওই සෞභාග්‍ය දැක්ම තුල තියෙන ප්‍රතිපත්ති ප්‍රකාශනයේ දක්වලා තියෙන කරුණු දෙකක් මට පෙන්වන්න 3-2 බලය නැතුව ක්‍රියාත්මක කරන්න බැරි. නෑ ඔබතුමාට ඔකට මං පැහැදිලි පිළිතුරක් දෙනවනේ මට අනුකූල ව්‍යවස්ථාවක් පෙන්වන්න වෙනවා. මොකද හේතුව මේ 3-2 බලයක් ඉන්නේ වෙන මොහකටවත් නෙවෙයි. රනිල් වික්‍රමසිංහ මැතිතුමාටයි මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාටයි මේක 19 වෙනි සංශෝධනයේ ප්‍රතිඵලයක් හැට තමයි මේක එකතරා විදිහකින් යන්න බැරි වුණේ. 19 වෙනි සංශෝධනයේ මගින් 3 වෙනි බලකේන්ද්‍රයක් නිර්මාණය වුණා. ඒ තමයි ව්‍යවස්ථාදායක සභාව. ව්‍යවස්ථාදායක සභාවේ බලය තිබුණේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා නියෝජනය කරන පාර්ශ්වයට. රජා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා නියෝජනය කරන පාර්ශ්වයේ එතුමාගේ එක නියෝජිතයයි හිටියේ. ඉතින් ඒ නිසා ව්‍යවස්ථාදායකය කරන පත්වීම් සියල්ලම දැන් මමලා පැහැදිලි පොලිස් ප්‍රතිපත් කිරීම උදාහරණයකට ගත්තොත් 3ක් කියුවාම 1 වික්‍රමසිංහ මහත්මයා 2 මෙතුමා ඊළඟට දැන් වැඩ බලන. ඒතර මේන් මේගොල්ලෝ දෙක තෝරගත්තා. හැබැයි එකට තමයි ජේෂ්ඨත්වයන් දෙන්න තිබුණේ. ඉතින් ඒක නිසා එතෙන්දී එහෙම දැන් දෙක ඇරියයි කියමුකෝ. ජනාධිපතිතුමා ඒක ප්‍රතික්ෂේප කරනවා. ආයිත් ඒකම යවනවා. දින 14 කට පස්සේ ඒක තීන්දුවයි. එතකොට බලගෙන්ද 3ක් නිර්මාණය වෙනවා. ඒ වගේම මේ ව්‍යවස්ථාවේ ඒකට 3-2 ඕනේද ඕක වෙනස් කරන්න පාර්ලිමේන්තුවේ අවශ්‍ය නැහැ. නෑ නෑ සාමාන්‍ය බහුමත එකතු කරලා නෑ පොඩ්ඩක් 3-2 හරි. ඒක එක උදාහරණයක්. ඉන්න ඊළඟ එක තමයි ආණ්ඩු ව්‍යවස්ථාවේ 33 වගන්තියේ 2 ඈන්න කියනවා. පාර්ලිමේන්තුව කැඳවීමට වාර අවසන් කිරීම සහ විශ්වාසහරීමට බලය ඇත්තේ ජනාධිපතිතුමාට. 71 ප්‍රොවයිසෝ එකේ කියනවා ඉඳන් හිටන් ජනාධිපතිවරයා විසින් ඒක ප්‍රකාශයක් මගින් පාර්ලිමේන්තුව විශ්වාසහරිය හැක්කේ. හරි. පාර්ලිමේන්තුව පිහිටවල අවුරුදු 4 හමාරක් ගත වීමට මත්තේ නම් 3-2 සම්මත කළහොත් මිස
විසුරා හැරිය හරින්න පුළුවන් කමක් නැහැ. එතකොට දැන් මෙතනින් පුළුවන් කියන එක මෙතනින් නැහැ කියන මේක තමයි අර දින 52 ආණ්ඩුවේදී පාර්ලිමේන්තුව විසුරා හැරියාම ශ්‍රේෂ්ඨාධිකරණයේ මේකට අර්ථ නිරූපණය කියලා දුන්නේ. ඒක වැරදි පොඩක් කියන එක. ඒක එක අවස්ථාවක්. ඊළඟට දැන් පළාත් සභාමැතිවරණ තියන්න බැරි වෙලා තියෙන ඉඳන් නම් පළාත් සභාමැතිවරණේ 50ට 50ක සම්මත කළේ 3න් දෙකකින්. 3න් දෙකක් අවශ්‍ය වෙලා තිබුණේ නැහැ. හැබැයි ඒක 3න් දෙකෙන් අවශ්‍ය සම්මත කළාම ඒක සංශෝධනය කරන්න නැවත 3න් දෙකක්. ඒතකොට පළාත් සභාව තියන්න නැහැ. ඉතින් නැත්නම් මෙවැනි මෙවැනි මේ ව්‍යවස්ථාව පොඩක් කියන එක. දැන් තවදුරටත් මන්ත්‍රීතුමා මෙතන ප්‍රශ්න වෙලා තින්නේ අපි මේ තිබෙන ව්‍යවස්ථාවට අනුකූලව තමයි අපි තීන්දුව ගන්න ඕනේ නැත්නම් ශ්‍රේෂ්ඨාධිකරණය ඒක පිළිගන්නේ නැහැ කෙනෙකුට පෙස්සමක් දාන් යන්න පුළුවන් හැබැයි ඒ නිසා තමයි 3න් 2ක බලයක් අවශ්‍යයි කියන්නේ මෙවැනි තිබෙන්නව අපහෙදි මුතුමාට බෑ විකෘති වෙච්ච තැන් ටික ප්‍රකෘති බවට පරිවර්තනය කරා එහෙම උනොත් මෙතුමාට අවශ්‍ය නම් නෑ මට බෑ මුතුමාට බෑ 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 මම කියන්න ඕනේ අපේ අමතුමා අපි අදග්ග විදියට හද බෑ ඇති ඇති දැන් හරියට ලකුණු දෙන්නේ එතුමා යනකොට කොළඹ දිස්ත්‍රික්කේ ඉඳ ප්‍රශ්නයක් නෑ මට කොහොමද එතුමාලා ලකුණු දෙනවා හොඳයි පක්ෂ ඇටියට හැබැයි මේ කතාව තුළ ඒ පිළිබඳව ලොකු මතවාදයක් ආවේ නැහැ. අපි පැහැදිලිව කියන්න ඕනේ ආපු මාතෘකාවට අදාළව තමයි රටේ මිනිස්සු බලන්නේ. අපි පැහැදිලිව අපි කියනවා අපේ පක්ෂ ඇටියට පැහැදිලිවම 2020 පාර්ලිමේන්තු මැතිවරණය තුළ අපි සැලසුම් කරන්නේ මේ රටේ මිනිස්සුන්ට රටක් ඉතුරු කරන රජයක් නිර්මාණය කරන්නේ. හොඳයි. ඒ වගේම අපිට මේ රටේ තියෙන දේශීය සම්පත් විදේශ රටවල විකුණන ආණ්ඩුවක් අපි හදන්නේ නැහැ. ඒද පැහැදිලිවම අපි රට ආරක්ෂා කරලා බෞද්ධ රකින අන්‍යාගම රකින රටක් නිර්මාණය කරන මැතිවරණ මොහොතේ ශ්‍රී ලංකාව පොදු ජනපරමුණ නිර්මාණය කළා බිම්මට වේද මිස දැනුවත් කළා ගෝඨාභය මැතිතුමාගේ සෞභාග්‍ය දක්ව ක්‍රියාත්මක කළා ආණ්ඩුවක් පිළි කරන්න අපි මේ මැතිවරණ සූදානම් වෙන්නේ මතක් කරමු අපි අවසන් මිනිත්තු 3ක් කාලයක් ගත කරනවා බාධා කිරීම වලින් තොරව සමාප්ති තබන්න අපි අවස්ථාව ලබා දෙනවා මිනිත්තු 3ක් ඊට පස්සේ අමතුමාට දෙලා අපි මේ කටයුතු අවසන් කරනවා පළමුවෙන්ම විශේෂයෙන්ම මේ අවස්ථාවේ මම මේ රජයෙන් කරන ඉල්ලීම තමයි අපි දෙනවයි කිව්ව සහන ටික ඉස්සෙල්ලාම ජනතාවට ලබා දෙන්න. මොකද එකපාරක් රවට්ටලා සමාජලාවට හිතන්නට පුළුවන් හැමදාම ජනතාව අපි කියන ඒවා පිළිගන්නවා අපි කියන ඒවා රැවටිලා ඡන්දෙ දෙනවයි කියලා. නමුත් ජනතාව එච්චර මෝඩ නැහැ. ජනතාව පිළිගත්තා එකපාරක් එතකොට ආයි දෙවෙනි පාරත් ඒක පිළි අරගන්නේ නැහැ. එතකොට අපිව තෝරගත්තා අපේ යම් යම් අඩුපාඩු සිද්ධ වුණා. ඒ අඩුපාඩු සිද්ධ වුණත් එක්ක මේ ඇමතිතුමාම කියපු එක අඩුපාඩුවක් තමයි අපි ආණ්ඩුව පිහිටෙව්වා පක්ෂ දෙකක්. ඒ පක්ෂ දෙකේ මත එකට යන්නේ නැහැ. ඒක නිසා ඊතරින් කවදාක්වත් රජයක් අරගෙන යන්න පුළුවන්කමක් නැහැ. එතකොට ඊ ආකාරයට සාමාන්‍යයෙන් එක්සත් ජාතික පක්ෂ රජයක් ආපුවම ඉතාමත්ම සීඝ්‍රගාමී විදිහට රටක ආර්ථිකය වර්ධනය වෙනවා. ඒත් අපේ කාලේ ඇත්තටම රටේ ආර්ථිකය වර්ධනය වුණා. 2015 දී නෙවෙයි ජනාධිපති මැතිවරණේ තියන්න තිබුණේ. ඒක 2017 දී තියන්න තිබුණේ. නමුත් අවුරුදු දෙකකට ඉස්සෙල්ලා ඒ ජනාධිපති මැතිවරණේ තියන්න සිද්ධ වුණේ ඒ රජය විශාල වශයෙන් ණය අරගත්ත නිසා. අද ඒ ගත්ත ණය දැන් මහින්ද රාජපක්ෂ මැතිතුමා ජනාධිපතිවරයා හැටියට ඉන්නකොට ඒ ගත්ත කෙටි කාලීන ණය අපි 2015 16 17 18 ගිව්වා 19ක් ගිව්වා එතකොට 20 තියෙනවා ඩොලර් මිලියන 4800ක් ගෙවන්න එතකොට මේ ඩොලර් මිලියන 4800 අද ඔවුන්ට ගෙවන්න බැරි වෙලා තියෙනවා එතකොට ඒ ඩොලර් මිලියන 4800 ගෙවන්න බැරුව අද ඒ ණය ගෙවන්න ඉන්දියාවෙන් ඉන්දියාව තමයි අඩුවෙන්ම අපි ණය අරන් තියෙන රට. එතකොට ඉතනින් කියනවා ඒක අඩු කරන්න කියලා. එතකොට වෙන්නේ රටේ එතකොට තව ණය ගන්න පුළුවන් හැකියාව අපිට නැති වෙනවා. එතන මෙතනදී අද රට විශාල ආර්ථික අර්බුදයකට මුහුණ පාලා තියෙනවා. එතකොට මෙතනදී අපි මොනව කතා කරත් අපිට අපේ අපනයනය වැඩි කරේ නැත්නම් කවදාක්වත් අපිට පුළුවන් කමක් නැහැ මේක ගොඩ ගන්න. ඒක නිසා අපි මොනවා කිව්වත්
මේ රජය කල්පනා කරන්න ඕනේ තව දුරටත් අපි උපාධිධාරීන්ට රැකියා 55000ක් දෙනවා අපි තවත් අපොසෙ සාමාන්‍ය පෙළ නැති කට්ටිය තව ලක්ෂයකට රැකියා දෙනවා රජයේ රැකියා මේ ආකාරයට දීලා මහින්ද රාජපක්ෂ මැතිතුමා එනකොට රැකියාව තිබුණේ ලක්ෂ 5යි ඒක ලක්ෂ 16ක් වුණා එතකොට මේ ආකාරයට දීලා මේකට ගෙවන්නේ කොහොමද හොඳයි අද ගෙවන්න බැරි නම් හරිද අද ගෙවන්න බැරි නම් එතකොට ඉදිරියට කොහොමද ගෙවන්නේ අද වෙනකොට පෙන්ෂන් වල වැඩි කරපු මුදල රජයේ සේවකයන්ට වැඩි කරපු මුදල ගෙවලා දෙනවා මම ඒක නිසා මේ රට ආර්ථික අර්බුදයකට වැටලා තින්නේ මේකෙන් උඩ ගන්න පුළුවන් එක්සත් ජාතික පක්ෂ රජයකට විතරයි කියන එක විශේෂයෙන්ම කියන්නේ ඔබතුමාට මිනිත්තු 3කින් අපි අවසන් කරනවා පොඩකින් ඇත්තෙම මම මුලින්ම කියන්නේ දායකමගේ මෙතුමාට කිසිම අවස්ථාවක පසුගිය ජනාධිපති මැතිවරණයේදී සෞභාග්‍ය දැක්මත් එක්ක ජනතාව රවට්ටලා නැහැ ඔබතුමා තමයි ඒ කාරණේ මේ කිව්වේ ඊළඟට ආර්ථිකයේ සංවර්ධනය මෙතුමා ඔබතුමලගේ පාර්ශවයේම අපේ කතිකාචාර්යතුමා පැහැදිලි කළා එතුමා පවා කිව්වා 2010 11 12 108 වර්ධනයක් තිබුණයි කියලා එතකොට ඒකෙන්ම පැහැදිලි වෙනවා මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ යුගයේ 2009 යුද්ධය අවසන් කළා ගත්ත ණයවලින් තමයි අධිවේගී මාර්ග අවසන් කළේ ගුවන්තොටවල් හැදුවේ වරායවල් හැදුවේ අපි හම්බන්තොට වරාය හැදුවේ නැත්නම් ඩොලර් බිලියන 1.2කට විකුණන්න දෙයක්වත් නැහැ වැසිකිළියක්වත් තිබුණ නැහැ විකුණන්න මේගොල්ලන්ට ඒක හැදලා තිබුණ නැත්නම් මත්තල හැදුවේ නැත්නම් වර්ධනේ පවත්වාගෙන යන්න බැරි හේතු තියෙනවා ඒක අපේ විතරක් නෙමෙයි අවසන් කරන්න චීනේ පොඩ්ඩක් අවසන් බෑ බාධා කරන්න චීනේ පවා උච්චාවචනේ වෙනේවල් තියෙනවා අවුරුදු 5න් 5ට දින සැලසුමක් පවා ලෝකයේ හැමතැනම එහෙමයි ලෝක ආර්ථික අවපාතයක් ආවොත් ඒක කරකට බලපන් දැන් මේ කොරෝනා ප්‍රශ්නේ ඒක දිගින් දිගටම ගියොත් එහෙම ලොකු ප්‍රශ්නයකට එන්න පුළුවන්කම තියෙනවා ඊළඟ කාරණේ වැඩිහිටියන්ගේ දීමනාව අපි අපේ ආයවැයක් එක්ක මුදල් වෙන් කරලා අපි ගෙවනවා ඊළඟට සමෘද්ධි ව්‍යාපාරය දැන් ඉන්න දුප්පත්කම අපේ ආණ්ඩුව කාලේදී 128 ඉඳලා 108 දක්වා අපි අඩු කළා රාජපක්ෂ යුගයේ අවසන් වෙනකොට ඊළඟට ඒ ගත්ත ණය වලින් අපි කරපු දෙයක් තියෙනවා හැබැයි ඔබතුමාලා ණය අරගත්තේ ණය ගෙවන්න මිසක් ආයෝජනය කරන්න නෙවෙයි ඊළඟ කාරණය US ඩොලර්ස් 4.8 බිලියන් කියන එක මේ අවුරුද්ද අවසන් කරනකොට ඒක අපි බලාගන්න මේ ඔක්කොම කිවි යුද්ධ අවසන් කරන්න බෑ ඒ අවුරුදු 100ක් තේ රට බෙදලා දෙන්න ගියා ප්‍රබාල අවසන් කරනවා කිසිම ගාලේ හැබැයි අපි ඒක අවසන් කරා හොඳයි මේ තමුන්නාන්සලා බෑයි කිව්ව දේවල් පුළුවන් කියලා අපි මෙන්නලා තිනවා ඒ මහින්ද රාජපක්ෂ ගෝඨාභය සුසංයෝගයෙන් ඒ සුසංයෝගයෙන්ම මෙවර අපි පාර්ලිමේන්තු මැතිවරණය අනිවාර්යෙන් බහුතරයකින් ජයග්‍රහණය කළ 3-2ක් අරගෙන අපි පෙන්නනවා තමුන්නාන්සලට කොහොමද අපේ රටේ ආර්ථිකයයි ආරක්ෂාවයි නව තාක්ෂණයක් එක්ක ගෝඨාභය රාජපක්ෂ මහතුමා ඉදිරිපත් කරපු මේකේ දැක්මත් එක්ක ඒ ස්නහ ඉදිරියට යන්න පුළුවන් උගතුන් බුද්ධිමතුන් වියතුන් සමාජයේ හැම කොටසක්ම නියෝජනය වෙන්න ගුවින් කම්කරුවන් මොකද පාර්ලිමේන්තුවට යන්න ඕනේ මේ තියෙන නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදී. ඒකට එතන ගොවියෝ ඉන්නත් ඕනේ කම්කරුවෝ ඉන්නත් ඕනේ වෙන ජන කොටස් නියෝජනය වෙන්නත් ඕනේ උගත් බුද්ධිමත් අය ඉන්නත් ඕනේ. ඉතින් ඒක නිසා මෙහිදී අපි සිළු දනා මේක රාශි කරගෙන අපි තාම සාර්ථක පාර්ලිමේන්තුවක් හදන අතර හැමදාම කියන අවුරුදු 72ක් පාර්ලිමේන්තුව තුළ මොනවද කියලා එහෙම DSN එක මහත්ය මොනක් කළත් නැහැ. සිරුවවණ්ණාරංග මහත්ය මොනක් කළත් නැහැ. කච්චිතේ දූපත අරගෙනත් නැහැ. නොරටින්ගේ ප්‍රශ්න විසඳන්න අපි අවසන් කරමු. ගියාජාදුන මහත්ය මොනක් කළත් නැහැ. මේ මේ මේක ඉතාම පහසු තර්කයක් තමයි ඉදිරිපත් කරන්නේ. ඕකේ ඉදිරිපත් කරනවා. ඔබතුමන්ලා එක කියන්න එපා. කිව්වොත් ඔබතුමන්ලා නායකයෙක් නේද? අපි අවසන් කරනවා. හරි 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 මැතුමා අපි බෑ අපි අවසන් කරන්න ඕනේ. අපේ මත හොඳයි අපි හොඳයි රනිල් සජිත් අවසන් කරනවා අපි මත එකට ගැටෙන සංවාදාත්මක දේශපාලන කතාවට අපි අපි සමාරම්භ කරසටහන අපි මෙතකින් අවසන් කරනවා අපගේ අපිට අවසන් කරන අවසර දෙන අපේ ගෞරවනීය ස්තුතිය ජාත්‍යන්තර සහයෝගතා රාජ්‍ය අමාත්‍යතුමන් කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ සුසුබේම් යන්මැතුන් බොහොම ස්තුතියි ඔබතුමන්ට ඒ වගේම හිටපු අමාත්‍යතුමන් එක්සත් ජාතික පක්ෂයේ ජාතික සංවිධායකතුමන් දයාගම මැතුන් බොහොම ස්තුතියි ඔබතුමන්ට අම්බාරේ ඔබතුමන් නියෝජනය කරන පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා ඒ වගේම උදේ නතුකෝරළ මැතුමන් සමස්ත ලංකා පළාත් පන් සංස්ථාවේ ගෞරව සභාපතිතුමන් ස්තුතියි දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන ලේකම් සුගත යබදන මහත්මයා බොහොම ස්තුතියි කනක අධිකාරී නිශාන්ත දෑස් බණ්ඩාර මහතා ඔබතුමන්ටත් ස්තුතියි ඒ වගේම එක්සත් ජාතික පක්ෂ වෙනුවෙන් ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය නිහාල් හෙන්නායක මැතුමනි ස්තුතියි ඔබතුමන්ට එක්සත් ජාතික පක්ෂ කැස්බෑ වාසන සංවිධායකතුමන් හිටපු පළාත් සභා මන්ත්‍රී නිරෝෂන් පාදුකමතුමනි ස්තුතියි ඔබතුමන්ට ඒ වගේම අවිස්සාවේල් එක්සත් ජාතික පක්ෂ ආසනයේ ප්‍රධාන සංවිධායකතුමන් හිටපු පළාත් සභා මන්ත්‍රී දිනත් කරුණාවයි මැතුමනි ඔබතුමාටත් ස්තුතියි අපි ඒ සමගින් මත මත එකට ගැටෙන සංවාදාත්මක දේශපාලන කතිකාව ගැටුම සමාරම්භ කරසටහන අපි මෙලෙස අවසන් කරනවා එළඹෙන බදාදා දවසේ යළි සජීව ලෙස මේ ආකෘතිය සමග ඔබ මුණගැසීමේ බලාපොරොත්තු ඔබ සැමට සුබ රාත්‍රියක් අයබෝවන්.